Hello boys. Hi කොහොමද කට්ටියට සුබ උදෑසනක් මොකද වෙන්නේ අපේ කොල්ලෝ ටික Facebook පැත්තෙන් දැනුයි live එක වැටුනේ YouTube live බැටලා විනාඩි 5ක් විතර ගියාට පස්සේ විනාඩි 5 නෙවෙයි විනාඩි 2 3ක් විතර ගියාට පස්සේ හරි ඉතින් කට්ටිය මේ පැත්තට තාම එකතු වෙන ගමන් ඉන්නේ Facebook YouTube දෙපැත්තෙම මොකද වෙන්නේ ඉතින් කට්ටිය සැදී පැහැදී සිටිනවා සුපිරියක් කරන්න ඉතින් හරි කට්ටිය එකතු වෙන ගමන් ඉන්නේ ඉතින් ආචුට්ටකින් chat එක Facebook chat එක නෑ කියන්නේ ලයික් කරලා ෂෙයා පාරක් දීලා ගැම්මක් අල්ලලා ගන්න ඕනේ කොල්ල ටික ලයිව් එක පටන් ගත්ත ගමන් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න ඕනේ කට්ටිය ලයික් එකක් දාන්න ඕනේ බලමු Facebook පැත්තේ බලමු තුෂාර් සෙට්ලා ඉන්නත් එක කවිදු සෙට්ලා ඉන්න කවිස් සෙට්ලා ඉන්නවා කවුද මේ අපේ මේ පසිදු මොකද වෙන්නේ නිපුන් හායි කොහොමද මචං ඒත් එක්ක YouTube පැත්තෙන් විඳු වෙනදා වගේම පළවෙනි කමෙන්ට් එක ඒත් එක්ක තුෂාර ඒත් එක්කම ෂෙනල් ජනෝද් හරින්ද්‍ර ලෝචන හායි ජනෝද් මල්ලි මොකද දනුෂ්ක හායි ඉතින් කට්ටිය මුන්න සෙට් නම් මේ පැත්තේ එලගිරි වගේ ඉතින් බලමු මොකද වෙන්නේ කියලා ඉතින් ඇෆ්ගනිස්තාන අලුත් ජර්සි නැද්ද නෑ තාම දාලා නෑ ඇෆ්ගනිස්තාන අලුත් ජර්සි කොහොමත් වර්ල්ඩ් කප් එක පටන් ගත්තාට පස්සේ ওই ජර්සිස් ටික එයි මචං අපේ අලුත් ජර්සි එකක් තාම හරියක නෑ හරිද අපේ ජර්සි හදන මල්ලිගේ PC එකේ ප්‍රශ්නයක් කළා ඉතින් ඒ මල්ලි නැති හින්දා අපේ ජර්සි එක ටික පරක්කුයි අපේ ජර්සි එක වෙන කවුරුහරි හදලා දැම්මොත් අපි එකකින් ගමු හරිද ඉතින් අද මෙන්ඩාද කැප්ටන් කියලා අද සමහරක් වෙලාවට අද මෙන්ඩිස් කැප්ටන් වෙන්නත් පුළුවන් බලමු එහෙම වෙනසක් කරලා බලන්න පුළුවන් තරුදු අන්න තරුදු නම එළගිරි ක්‍රිකට් 24 එක ගැනත් ඔන්න දැන් මේ දවස්වල දැන් ඔක්තෝබර් 5 වෙනිදා රිලීස් වෙන්න නියමිතයි අප්ඩේට්ස් එනවා හොගාලා කට්ටිය ලයික් එකක් දෙන්න ඕනේ බොයිස් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා ෂෙයා පාරක් දෙන්න ඕනේ ඉතින් ෆලෝ කරපු නැති කට්ටිය දැම්මම ෆලෝ පාරක් දෙන්න ෂෙයාස් 6ක් දාලා දෙන කට්ටිය පුළුවන් කට්ටිය ෂෙයා පාරක් දාන්න කැප්ටන් මෙන්ඩිස් දන්න එක හරියටම ෂුවර් නෑ මචං අපි බලමු කැප්ටන් මෙන්ඩිස් ආවේ වෙන්නත් පුළුවන් මොකද වෝම් අප් මැච් එක නිසා එහෙම දුන්නත් ගැටලුවක් නෑ හරිද මෙන්ඩර් කැප්ටන්සි එක දුන්නත් එහෙම ගැටලුවක් නෑ මොකද ඔයාලා දකින්න නැති බංග්ලාදේශ කණ්ඩායම සවුත් අප්‍රිකා ඉතින් ඔයාලා දකින්න නැති කැප්ටන්සි එක එයාලගේ ඊළඟට කියන්නේ වයිස් කැප්ටන්ට තියලා බලලා තිනවා. ඉතින් බංග්ලාදේශලා එයාලගේ වයිස් කැප්ටන් සහ මේ අන්ඩර් 19 වල කැප්ටන් හිටියේ මෙහෙදි හසන් මිරාස්ව ටෙස්ට් කරලා බලුවා. ඉතින් ඒ වගේ දේවල් කරලා බලන්න මොකද මේක වෝම් අප් මැච් එකක් නිසා මේක ජයග්‍රහණයම නෙමේ වැදගත් වෙන්නේ. මේක කණ්ඩායමේ සංයුතිය හරි සංයුතිය මොකද්ද කියන එක බලන්න සහ කණ්ඩායමේ ස්ට්‍රෙන්ත් එක බලා ගන්න තියෙන අවස්ථාව තමයි මේ ලබා දීලා තින්නේ ඉන්දියන් ග්‍රවුන්ඩ් වල. ඉතින් අපේ යන ප්ලේයිං අපේ සෙල්ලම් කරන 11 ස්ට්‍රෙන්ත් එක කොතනද තියෙන්නේ? පිතිකරුවන්ව අපි හැමදාම ඉගෙන අපි පිතිකරුවෙක්ට අපි දැන් ගහනේ මේ සෙල්ලම් කරන 11 නියමිත තැනක් තියෙනවා. හරිද? සමහර පිතිකරුවන්ට නෑ හැබැයි ගොඩක් පිතිකරුවන්ට නියමිත තැනක් තියෙනවා. මේ තැන තමයි හැමදාම අපි දැකලා තියෙන මේ පිතිකරුව සෙල්ලම් කරනවා. නමුත් අපිට අත්අතා බැලීමක් කරන්න පුළුවන් මේ පිතිකරුව මේ තැන නැතුව මේ පිතිකරුවට තවත් හැකියාවක් තියෙනවද? මේ පිතිකරුවගෙන් අපිට මීටරින් එහාට ගිය වැඩක් ගන්න පුළුවන්ද? අන්න ඔය වගේ දේවල් කරුණු කාරණා අත්අතා බලන්න පුළුවන් අවස්ථාවක් මේ පළවෙනි මැච් එක අපි මග හැරගත්තා. ඉතින් දිමුත් කරුණාරත්නම 8 වෙනියට බැට් කරන්න වෙලා තිබ්බා. ඒකයි කියන දේ මම දන්නේ නැහැ. හැබැයි දිමුත්ට එදා ආපු ඒ තැනදිත් හොඳ දෙයක් කරන්න තිබ්බා. මොකද දිමුත් එනකොට ශ්‍රී ලංකාවේ පන්දු වාර 15ක් විතර ඉතුරු වෙලා තිබ්බා. හරිද? එතකොට දිමුත්ට පුළුවන් බෝලෙත් පරන වෙලා තින්නේ බැට්ස්මන් කෙනෙක් විදිහට සෙට් වෙලා ඉඳලා දනාට සපෝට් එකක් දීගෙන අපේ ලකුණු සංඛ්‍යාව 300ට අරන් යන්න තිබ්බා. නමුත් පුදුම හදිස්සියක් තිබුණේ රන් අවුට් වුණා. ඉතින් අපි ඒ ගැන කලින් තරගය ගැන කතා කරලා නැහැ. කලින් තරගය පරාජයට පත් වෙලා දින්න. ඉතින් අපි එතනදී අපේ අඩුපාඩු ගොඩක් අපි දැක්කා. විශේෂයෙන්ම අපි මේක මම දකින්න දේ මම මේ කියන්නේ. අපේ ටීම් එක තාම මට හිතෙන විදිහට 300 සීමාවේ නැහැ කියන එක තමයි මට හිතෙන්නේ. හරිද? අපි ඉන්නවා 250 60 සීමාවේ. නමුත් මේ 300 සීමාව කියන එක නැහැ කියන මට හිතෙනවා. අපිට 300 සීමාවට ඇදන් යන්න පුළුවන් පිතිකරුවෝ ඉන්නවද කියන එක ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. මේකට අපිට ඇතිලා තියෙන මේ කියන්නේ මේ ඩවුට් එකට හොඳ උත්තරයක් දෙන්න අද chance එක තියෙනවා. උත්තරයක් ලබා දෙන්න පුළුවන් අපේ පිතිකරුවන්ට. ඔයාලා හිතනවා නම් මේ ඉන්න ටීම් එකට ලකුණු 300ට එන්න බෑ කියලා ඔන්න බලා ගන්න අපි 300ට යන විදිය කියලා හොඳ උත්තරයක් දෙන්න අවස්ථාවක් තියෙනවා. මොකද මචං දැන් නිකමට හිතන්න ඔයාලා හිතන්න අපේ ටීම් එකට ප්‍රතිවාදී කණ්ඩායම ලකුණු 325ක් ගහලා දෙනවා. 325ක් ගහනවා 325ක් ගහලා හරිද 325ක් ගහලා අපිට දෙනවා චේස් කරන්න 325 චේස් කරන්න දෙනවා.
අපිට අපේ පිතිකරුව මේ ලකුණු 325 කියන එක හැන්ඩල් කරන්නේ කොහොමද කියන එක බලන්න මට මාර ආසාවක් තියෙනවා. මොකද මේ වගේ ලකුණු 325ක් හඹා යන්න අපේ කට්ටියට පුළුවන්ද කියන එක. අපේ කට්ටියගේ ස්ට්‍රෙන්ත් එක කොතනද තියෙන්නේ කියන එකත් දැනගන්න ආසාවෙන් ඉන්න බලන් ඉන්න පොඩ්ඩක් ඉන්න. හරි. ලයිව් එක පොඩ්ඩක් ලැග් වුණා. හරිද? 300 සීමාවේ නැත්තේ පවර් හිටර් කෙනෙක් නැති එක බං කියලා හිතනවා. ඔව්. මෙහෙමයි. දසුන්ගෙන් එන ලකුණු ටික අඩුකම එතන ගොඩක් වෙලාවට බලපානවා ලකුණු 300 සීමාවට යන්න. සහ තව දෙයක් බලපානවා. අපේ මුල හරි මැද හරි ප්‍රතිකරුවෙක් අල්ලගෙන ලකුණු 50ක් 60ක් ගහනවා. හැබැයි මේ මුල හව මැද එක ප්‍රතිකරුවෙක් චරිත් වෙන්න පුළුවන්, පැතුම් නිස්සංක වෙන්න පුළුවන්, ධනංජය වෙන්න පුළුවන්. හරිද? හරි සදීර හරි කියමුකෝ කවුරු හරි ගහනවා. හැබැයි අපි ওই ලකුණු එක්කෙනෙක් ලකුණු 60ක් 70ක් ගැහුවට වැඩක් නැහැ. මැදින් හෝ අගින් ප්‍රතිකරුවන් දෙතුන් දෙනෙක් අඩු ලකුණු වලට අවුට් වෙලා. එතකොට වැඩක් නැහැ මචං. අර පිතිකරුව ගහපු ලකුණු සංඛ්‍යාව අර අපිට යන්න තිබ්බ ප්ලෑන් එක සම්පූර්ණයෙන්ම කඩන් වැටෙනවා. අපි කියමුකෝ එදා දනා ගැහුවා එක පැත්තකින් අල්ලගෙන. නමුත් දනා ගැහුවට වැඩක් නැහැනේ. දස්ස ලකුණු ගැහුවේ නැහැ. සදීර ගැහුවේ නැහැ. අසලංකගෙන් හොඳ ආරම්භයක් ලබා ගත්ත අසලංක අවුට් වුණා. හරිද? එතකොට එතන ආපු නැති ලකුණු ඒ තුන් දෙනාගෙන් ලකුණු ආපු නැති එක මාර විදියට බලපෑවා. හරිද? ඉතින් දස්සගෙන් ලකුණු කීයක් හරි අපි එතනින් ඒ ලකුණුත් එක්ක ඒ දස්සගෙන් ආපු ලකුණු ගානත් එකතු වුණත් මං හිතන්නේ අපිට 300ට යන්න පුළුවන් වෙයි කියලා. මොකද ලකුණු 300කට යනවා නම් මචං අඩුම ගානේ මුල් පෙළ කියන්නේ අපි කියමුකෝ මුල ගහන 5 දෙනා කියමුකෝ මුල ගහන 5 දෙනාගෙන් දෙන්නෙක්කෝ තුන් දෙනෙක් ලකුණු 50 කැලියක් දාලා තියෙන්න ඕනේ මචං. ලකුණු 50 කැලියක් දාලා දෙනුනේ ඉතුරු කට්ටිය එකතු වෙලා තමයි ඉතුරු ටික ඇදගෙන යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කියන අපිට මචං අර රියල් ටෙස්ට් එකක් අපේ ටීම් එකට දැන් හම්බෙනවා රියල් ටෙස්ට් මචං. ඒ කියන්නේ අපිට දැන් ඉස්සරහට හම්බෙන්නේ ක්වොලිෆයර් රවුන්ඩ් එකවත් මුකුත් නෙමෙයි වර්ල්ඩ් කප් එකේ මේන් ස්ටේජ් එක අපිට හම්බෙන්නේ. හරිද? මේන් ස්ටේජ් එක හම්බෙන්නේ අපිට හම්බෙනවා සුපිරි කණ්ඩායම් හම්බෙනවා. සහ දැන් අනිත් ඉන්න කණ්ඩායමත් හොඳටම ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා අපිට රියල් ටෙස්ට් එකක් හම්බෙනවා. අපේ ටීම් එක ඇත්තටම කොතනද ඉන්නේ කියන එක පෙන්වන්න සහ බලා ගන්න පුළුවන් හොඳ ටෙස්ට් එකක් හම්බෙනවා. අපේ පිතිකරුව කොතනද ඉන්නේ? අපි පිතිකරුවන්ට කරන්න පුළුවන් දේ මොනවාද? අපි පිතිකරුවන්ට අපි තාමත් අපි දැකලා නැති දේවල් මොනවාද? මේ දේවල් අපිට කරලා පෙන්වන්න පුළුවන් කියලා ඔප්පු කරන්න හොඳ chance එකක් හම්බෙනවා. ඉතින් හරි. ඉතින් අද කණ්ඩායමේ නායකත්වයේ සමහරක් විට වෙනසක් වෙන්න පුළුවන්. සමහරක් විට කුසල් මිනිස්ටර් නායකත්වය දෙන්නත් පුළුවන්. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මං හිතනවා මං කියපු දේවල් වල වැරදිට තේරුම් ගන්න නැති වෙයි. ඔයාලා මේ දේවල් හරියට තේරුම් ගනි කියලා මං හිතනවා. ඉතින් අපි බලමු අපේ කණ්ඩායම අද කොහොමද හැදෙන්නේ කියලා. ඉතින් අද මැච් එක තියෙන්නේ අපිට කලින් තරඟේ සෙල්ලම් කරපු ගුවාහටි ක්‍රීඩාංගණයම තමයි. ඉතින් ගුවාහටි වල අපිට වර්ල්ඩ් කප් එකේ මේන් ස්ටේජ් එකේ මැච් නෑ දන්න තරමින්. ගුවාහටි වල අද වෙදර් රිපෝට් එක ටිකක් අවුල් බොයිස් කඩින් කඩ වර්ෂාව ඇති වෙන්න පුළුවන්. ඉතින් දිගින් දිගටම වර්ෂාව ඇති වුණොත් තරඟේ සමහරක් වෙලාවට අතහැරලා දාන්නත් පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් අපි බලමු මේ දේවල් කොහොම වේද කියලා. දවල් වරුවේ සහ හවස් වරුවේ වර්ෂාව ඇති වෙන්න ඉඩ කඩ වැඩි. තීක්ෂණ ෆස්ට් මැච් එක මිස් වෙනවලු නේද? තීක්ෂණ 4 වෙනිදා යනවා. තීක්ෂණ 4 වෙනිදා සහභාගී වෙනවා මචං අපේ කණ්ඩායමත් එක්ක එකතු වෙනවා. නමුත් එකතු වුණාට සවුත් අප්‍රිකා මැච් එක සෙල්ලම් කරයිද නැද්ද කියන එක තාම ෂුවර් නෑ මචං. හරිද? අනිත් ටීම් සුපිරි ෆෝම් එකේ ඉන්නේ. මචං අනිත් ටීම් ෆෝම් එකේ ඉන්න එක අත්ත නිව්සීලන්ඩ්ලා ඉන්න ෆෝම් එක පොඩ්ඩක් හිතපන් කොහොම පාට්ට ටීම් ස්ටාර් සද්දේ ආවේ නැද්ද? ස්ටාර් සද්දේ අපි අනිත් වීවට. ඔය තියන්නේ ලකිරේ අඩෝ ඒ අර view එකේ ඉඳි ස්ටාර්ස් එකතු වෙන්නේ නැහැ බං ගෝල් එකට. අපරාධ හරිනම් දැන් 200 වෙන්න ඕනේ. එලගිරි මේ ඉතින් හරි තීක්ෂණ එකතු වුණා බොයිස් කණ්ඩායමත් එක්ක අපිට 4 වෙනිදා කුසල් ජනිත් පෙරේරා ආබාධ තත්ත්වෙන් ඒක ලොකු ගැටලුවක් නැහැ කියලා දාලා තියෙනවා. ඒ ආබාධ තත්ත්වේ කුසල් ජනිත්ගේ ඒක එයාගේ අතේ ඇතිවෙච්ච පොඩි අමාරුවක් තිබිලා තියෙනවා. ඒක දැන් ෂේප් වෙලා තියෙනවා. ස්කෑන් එකේනුත් ඒක ලොකු ගැටලුවක් නැහැ කියලා කියතර. හැබැයි කෝකටත් කියලා අපිට ආරක්ෂා කරගන්නත් හින්දා කුසල් ජනිත් අද තරගයේදී කුසල් ජනිත්ගේ සහභාගීත්වය අවිනිශ්චිතයි. ඒක නිසා කුසල් ජනිත් නැතුව ඇති අද බොහෝ දුරට. ඉතින් අපි බලමු අපේ කණ්ඩායම කොහොම වෙනස් වෙයිද කියලා. දසුන්ට අද විවේකයක්ද අපි බලමු. තාම ඒක හරියටම ෂුවර් නෑනේ. ක්‍රිකට් 19 දාගත්ත අය කිව්ව වෙබ්සයිට් එකෙන් දැන් ඒක නම් මම ප්ලේ කරනවා. ඒකේ හැම දෙයක්ම ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් කියලා. දාන්නේ ඒකනේ කියන්නේ. සුපිරිනේ ගැම්මනේ. ඉතින් එලගිරි.
අපිට ෆස්ට් බැටින් තමයි අවුල් මට හිතෙන ගියා. ඉතින් මචං ෆස්ට් බැටින් අවුල් කියලා එහෙම බෑනේ. අපි ෆස්ට් බැට් කරන්න වෙනවා මේ වගේ ග්‍රවුන්ඩ් වල ටොස් එක ආවොත් එම ෆස්ට් බැට් කරන්න වෙනවා. ඉතින් අද මං කිව්වේ ගුවාහටි වල තියෙන බොයිස් ඉතින් ගුවාහටි පිච් එක ගැන දැන් ඔයාලා දන්නවා ඒක ගැන ඒ ග්‍රවුන්ඩ් එක ගැන අමුතෙන් ඔයාලට කියන්න දෙයක් නැහැ. ලකුණු අතර තියෙන ග්‍රවුන්ඩ් එකේ පිතිකරුවන්ට වාසිදායක ග්‍රවුන්ඩ් එකක් මේක. ඉතින් පිතිකරුවන්ට වාසිදායක වගේම තමයි පන්දු යවන්න ඕන දැනගන්න ඕන මචං. හරි තැන්වල පන්දු යවලා හරියට ටෙස්ට් ලයින් එකෙන් ලෙන්ත් යූස් කරලා ටෙස්ට් මැච් වල දාන ලයින් එකෙන් ලෙන්ත් යූස් කරලා පන්දු යවලා මේකේ කඩුළු ලබා ගන්න පිතිකරුවන්ව වරදකට පොළඹව ගන්න. ඒ කියන්නේ ටිකක් ට්‍රික්ස් යූස් කරන්න ඕනේ. ටික උගුල් අටවන්න ඕනේ මෙයාලට ෆීල්ඩර්ස්ලා දාලා උගුල් අටවලා ඒ උගුල් වලට අහු කරගන්න දැනගන්න ඕනේ පන්දු යවන්න. ලකුණු තියෙනවා හොඳටම මේ පිච් එකේ ලකුණු 300 කියන්නේ සාමාන්‍ය ලකුණු සංඛ්‍යාවක්. හඹා ගිහලා තරග ජයග්‍රහණය කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඊයේ දකින්න ඇති අපිට මේ පැත්තෙන් තවත් තරු කමෙන්ට් එකක් ඇවිල්ලා තිනවා. ඒක මට මිස් වුණාද? මේ දෙන්නේ කුසල් අඩේ good morning අපි යනවා වැඩට අඩේ thank you බං. ඊයේ රාත් කුසල්ගේ කමෙන්ට් එකෙන් තමයි ලයිව් එක එන්ඩ් කරේ. අද ඔන්න පටන් ගත්ත ගාව කුසල් තරු 50ක් දාලා තිනවා thank you. sorry bro මට එන්න බැරි වුණා ලයිව් එකට මගේ ලොකු ස්ටික් සර්ජරි එකක් කරා අම්මට. ඒ මොකද්ද ෆාස්ට් සර්ජරි එක? ස්ටාර්ස් වලින් තමයි රෙවෙනියු එක දෙන්නේ. ස්ටාර්ස් ගෝල් එක 10000ක් ගන්න ඕනේ මචං. කොහොම හරි මාසෙට 10000 කඩුව ගහන්න ඕනේ. හරිද? ඉතින් ඔයාලට පුළුවන් YouTube පැත්තේ ඉන්න කට්ටියට අන්න මේ පැත්තේ අපිට membership ගන්නවා. ජාත්‍ය එලකිරි අපිට membership එක renew කරනවා. thank you. අනේ අපිට membership ලා 40 වෙන්න 3 දෙනා අඩු වෙලා තිබ්බේ. කොල්ලෝ 6 දෙනෙක් membership අයින් කරලා ගියාන්කෝ ඉතින්. ඒ නිසා දැන් ආයෙත් 34ට අඩු වෙලා. ඉතින් membership ගන්න පුළුවන් කට්ටිය නෝ අනේ පොඩි සප්පයක් දෙන්න පුළුවන් නම් membership එක අරගෙන ඉතින් එකම කමෙන්ට් එක දිගට දාන්න එපා මචං. YouTube එකේ ස්පෑම් වෙලා කමෙන්ට් දාන්න බැරි වෙයි. ඉතින් YouTube පැත්තේ ඉන්න කට්ටියට පුළුවන් වුණා Facebook පැත්තට ඇවිල්ලා ස්ටාර්ස් දෙන්න පුළුවන් ඩොනේට් කරන්න පුළුවන් ඔයාලට. ඉතින් World Cup එකෙන් පස්සේ බලා ගන්න පුළුවන් අපේ ක්‍රිකට් එක තියෙන තත්ත්වය. ඔව් බලන්න පුළුවන් ඒක ඇත්ත. ඒක තමයි කිය රියල් චෙක් එකක් අපිට හම්බ වෙනවා. ටෙස්ට් එකක් හම්බ වෙනවා අපිට මේ බලමු. රියැලිටි චෙක් එකක්. රියැලිටි චෙක් එකක් අපිට හම්බ වෙනවා මේ World Cup එකේදී අපිට හොඳ කණ්ඩායම් අපිට හම්බ වෙනවා. ඉතින් ඒත් එක මතක් කරන්න අමිල බලි මොකද වෙන්නේ? හයි ඒත් එක මතක් කරන්න ඕනේ මේ දැන් අද තරගේ තියෙන ගුවාහටි වල ඉතින් ගුවාහටි වල පිච් එකේ ගැන මම ඔයාලට ලොකුට කියන්න දෙයක් නැහැ. හදිසිය අද අපි කාසිවාසී අද ජයග්‍රහණය කරොත් ඔයාලා මොකද හිතන්නේ? අපි මුලින්ම පන්දුවට පහර දෙනවද නැත්නම් මුලින්ම පන්දු යවනවද? ඔයාලගේ තීරණය මොකද්ද? මම හිතනවා අදත් අපි මුලින්ම පන්දුවට පහර දුන්නොත් හොඳයි. මොකද එදා වෙච්ච අඩුපාඩු අද හදා ගන්න. හැබැයි ඔයාලගේ තීරණය ඔයාලා මොකද හිතන්නේ? චාමිකට ටීම් එක ඇතුළට එන්න මචං කවුරු හරි ඉන්ජරි එකක ප්‍රශ්නයක් වුණොත් තමයි මම හිතන්නේ චාමිකව ගන්න පුළුවන්. හරිද? ඒක තමයි තත්ත්වය. අද චාමික සෙල්ලම් කරන්නේ මම දන්න තරමේ වෝම් අප් මැච් වල අතිරේකින් කියන්නේ මේ රිසර්ව් ප්ලේයර්ස් ලට සෙල්ලම් කරන්න බෑ මම දන්න තරමින් බා. පන්දු යවන්න ඕන කියලා දෙනවා බැට් ෆස්ට් කියලා දාලා දෙනවා ෆස්ට් බැට් කියලා දාලා දෙනවා මුලින් බෝල් කරන්න ඕන කියලා දෙනවා බෝල් ෆස්ට් කියලා දාලා දෙනවා. හරිද? සෙකන්ඩ් බැට් හොඳයි නේද කියලා අහලා දෙනවා. හරි. ඔව් අපි බලමු ගොඩක් කට්ටිය කියලා සෙකන්ඩ් බැට් හොඳයි කියලා මුලින්ම බැට් කරන්න ඕන. හැබැයි මෙහෙම ගැටලුවක් තියෙනවා. අපි එදා අපි මුලින්ම බැට් කරලා අපිට ඒ අවශ්‍ය ප්ලෑන් එකට අපිට යන්න බැරුව ගියා බා. බලමු කමක් නැහැ. ඉතින් දැන් ගුවාහටි වලම සෙල්ලම් කරන හින්දා මුලින් බෝල් කරලා බැලුවත් ගැටලුවක් නැහැ. මේ දැන් එදා මුලින්ම බැට් කරපු හින්දා හම්බායම හොඳයි කියලා දෙනවා. බැට්ස්මන්ලට වඩා ලයිය බැටින් පැත්තෙන් හොඳක් කරා. ලයියගේ කොන්ෆිඩන්ස් බලංගු මම පොර මාර කොන්ෆිඩන්ස් පිටනේ මම බැට් කරන්නේ. හේෂාන් මොකද වෙන්නේ? හයි හම්බායම හොඳයි කියලා දාලා දිනවා. එලගිරි පුරු තරගයක් නම් ගහන එක හොඳයි කියලා දාලා දිනවා. ඔව් දැන් මේක අපේ පිටිකරුවන්ට දැන් මෙතන අපිට වැඩි වගකීම් තියෙන පිටිකරුවන්ගේ පැත්තේ. පන්දු යවන්නගේ පැත්තේ තේහා වග සමාන වගකීමක් තියෙනවා. හැබැයි ඊට වැඩි වගකීමක් තියෙනවා මචං පිටිකරුවන්ගේ පැත්තේ. ඉතින් බලමු පිටිකරුව මොන වගේ දෙයක් කරයිද කියලා. ප්‍රශ්නේ මේකයි අපේ ෆස්ට් බැට් කරන කේස් එක නෙමෙයි අපේ උන් පිච් කන්ඩිෂන් රීඩ් කරන්නේ නැහැ හරියට. පොඩ්ඩ එහෙම වුණ ගමන් අපේ උන්ට දිමියා ටික නෑ ඇත්ත ඒ කතාව ඇත්ත. අපේ මචං අපේ කට්ටිය මේක හරියට රීඩ් කරන්නේ නැති එකේ ගැටලුවක් තියෙනවා. දැන් මේ පිච්චර ලකුණු තියෙනවා කියලා හිතලා පැනන ගහපු පටන් ගත්ත ගම ගහන්න ගන්න හතර අතේ. එදා සදිරගේ විකට් එක වන්නේ අපරාධේ. සදිරගේ විකට් එක පට්ට අපරාධේ. සදිරට හොඳට අල්ලගෙන ඒ පිච් එකේ අඩු සදිරයට ඊසි ගහන්න තිබ්බ ඉනිමක් බං. පට්ට ඊසි ගහන්න තිබ්බ ඉනිමක් බංගලාදේශලා ලස්සනට උගුල් ටික ඇටුවා. පැතුම්ට උගුලක් ඇටුවා. ඒකට අහු වුණා. චරිතස්ලංගේ උගුලට අහු වුණා. සදිරනා විකට් එක දුන්නා. පැනලා අතටම දුන්නා ගියාන්කෝ අර ලොන් ඕන් එකේ ලොන් ඕන් අර ලොන් ඔෆර් හිටපු එක අතටම දුන්නා බං. අඩෝ ඒක අපරාධේ බං ඒ විකට් එක පට්ටම අපරාධයක්. ඉතින්
මේ වගේ පිච් වල මේ වගේ බලෙන් විකට් දෙනවා නම් මචං අපිට ලකුණු 300 කියන්නේ හීනයක් බං. හරි ඉතින් හරි. ඉතින් බොයිස් ඉතින් මම මේ අවශ්‍යම කරුණු ටික අද කතා කරේ මේ වැඩිපුර දේවල් කතා කරේ නෑ අද. තනිකර අවශ්‍යම දේවල් ටික කතා කරේ. දසුන් ශානකගේ නායකත්වයේ අද රෙස්ට් එකක් දෙනවා කියලා ඔන්න මම දැක්ක කමෙන්ට් සෙක්ෂන් එකේ මම තමයි දීලා තිබ්බේ. බලමු මේක ඇත්තද කොහොමද කියලා. ඊ ඉංග්ලන්ඩ් ගහපු ගේල බලන් අපි ඉමේජ් ඊයේ මැච් එකේ ඉවරනත් එක්කම ලයිව් එකක් දාලා ඔය ගන්න මාර විදිහට අපි විස්තර කතා කරා. ඒ මාර එෆර්ට් එකක් මචං පට්ට පොසිටිව් වා. එක පැත්තක ජෝ රූට් එයාගේ රෝල් එක කරද්දි බලන් එයා පැත්තේ ආවිල්ලා ආපු පිටිකරු ටිකේ ගහපු ඉනින්ස් ටික බය කියන දේ ගෑවිලවත් නැතුව ගැහුවේ මචං. මොයින් අලිට එනකන් ගැහුවා බා. මේ පිස්සෙක් වගේ ගැහුවා. ඉතින් මොයින් අලි අන්තිමට ඇවිල්ලා. හරි. අදවත් අපි බලාපොරොත්තු වෙමු බොයිස් අපේ කණ්ඩායමේ මේක වෝම් අප් මැච් එකක්. අද අපේ කණ්ඩායමේ මේ බැටිල් ලයින් අප් එක පොඩ්ඩක් වෙනස් කරලා මොකක් කියන්නේ මේ වගේ වෝම් අප් මැච් එක පොඩ්ඩක් අත්අදා බැලීමක් කරලා බලන්න ඕනේ මචං. නැතුව අපි වර්ල්ඩ් කප් මේන් ස්ටේජ් එකට ගිහලා අත්අදා බලලා වැඩක් නැහැ. හරි ඉතින් අපි බලමු අද අපේ බැටිල් ලයින් අප් එක මැච් එකේ කොහොම වෙයිද කියලා විශේෂයෙන්ම මේ වැස්සෙන් බාධා ඇති වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. හරිද? අපේ වර්ල්ඩ් කප් ජර්සි එක මචං නැහැ තාම ගේම් එකට ඇවිල්ලා. අපි ගේම් එකට ආපුවම දාගමු මචං. හරිද? ලකුණු 350ක් ගහුවොත් ගේමක් දෙන්න පුළුවන් නේද කියන 350ක් කියන්නේ හොඳ ලකුණු සංඛ්‍යාවක් 350 ගහන්නේ කොහොමද කියන එකයි ගැටලුව බං. අනේ මේ අශ්වින් ඔයාව නම් ස්පෑම් වෙලා මං හිතනවා YouTube එකෙන් ටික වෙලාවකට එළියට විසික්කේ වට කමෙන්ට් දාගන්න බැරුව. ඔයා දැන් එකම කමෙන්ට් එක 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10 පාරක් දාලා දෙනවා එකම කමෙන්ට් එක. ඔහොම දැම්මොත් නම් මචං ඔයා ස්පෑම් වෙලා යනවා. ඒ කියන්නේ ස්පෑම් වෙනවා කියන්නේ YouTube එක ඩිටෙක්ට් කරගන්නවා. ඔයා එකම කමෙන්ට් එක කොහොම එක දිගට දාපුවම ඔයා ස්පෑම් කරන කෙනෙක් විදියට. ඊට පස්සේ ඔයාව ලයිව් එකෙන් කික් අවුට් වෙනවා. නිකම්ම එළියට විසික් වෙනවා. ඊට පස්සේ ඔයාට කලාවක් කමෙන්ට් දාන්න බැරුව එන්න බැරුව වෙනවා. අන්න ඒකයි වෙන්නේ. ඒක නිසා එකම කමෙන්ට් එක එකපාරක් හෝ දෙපාරක් දාපුවම ඇති මචං. හරි. හරි. මෙන්ඩිස්ට හදිසි අපරාධේ හදිසි අතර ගන්න අපි බලමු අපි අද මචං ඔන්න මම ගේම් ප්ලේ එක පැත්තෙන් අද මේ ගේම් ප්ලේ එක පැත්තෙන් බොයිස් මම මේවා කරලා අද මේ අපි ප්ලේයින් 11 එක ඇත්ත මැච් එකේ අපිට ප්ලේයින් 11 එක මැච් කරන්න බෑ. මොකද දන්නවද ඇත්ත මැච් එකේ ප්ලේයින් 11 එක මැච් කරන්න බැරි. මැච් කරන්න බැරි හේතුව තමයි මේක වෝම් අප් මැච් එක නිසා එයාලට හිතුණු විදිහට වෙනස් කරලා ක්‍රීඩකයෝ ඇතුළට එළියට ගෙනල්ලා සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් අපිට ගේම් එකේ එහෙම හිතුණු විදිහට වෙනස් කරලා 11 හදා ගන්න පුළුවන්. 11න් එහාට එළිය ඉන්න කට්ටිය ඇතුළට ගේන්න බෑ ගේම් එක මැදදී. ඉතින් ඒ නිසා මේ අපි ගේම් ප්ලේ එක පැත්තෙන් අද අපි පොඩි වෙනසක් කරලා තිනවා. ඇත්ත මැච් එකේ නොවුනත් අපි ගේම් ප්ලේ එක පැත්තේ වෙනසක් කරලා තිනවා. අපි අද කුසල් ජනිත්ගේ සහභාගීත්වය අවිනිශ්චිත නිසා අපි අද දිමුත් කරුණාරත්නත් එක්ක ධනංජය සිල්වා ඔන්න ඕපන් එකට ගෙනල්ලා තිනවා. මම හිතනවා මම බලාපොරොත්තු වෙනවා දිම්ම ධන අද හොඳ දෙයක් කරයි කියලා එකතු වෙලා. ඉතින් කට්ටියට පුළුවන් බොයිස් ලයිව් එක ලයික් කරන්න. තාම ලයික් කරපු නැති එන සෙට් එකක් ඉන්නවා ලයිව් එකේ. හැමෝම ලයික් එකක් දාන්න ඕනේ. හැමෝම ලයික් එකක් දාන්න මැච් එක දෙකට පටන් ගන්න මචං. හරිද? අද good morning අද මාලි විකට් 5යි වර්ල්ඩ් කප් එකේ සෝංග් එක රිලීස් අද මාලි විකට් 5යි අද මාලි 5ට වර්ල්ඩ් කප් සෝංග් එක රිලීස් කරලා මාලි හදපේකනේ එළගිරි. හරි. ඉතින් ජර්සික තාම නැහැ. දිමුත් කරාරත් ධනංජය සිල්වා පැතුම්ට අද 1 ඩවුන් අපි දීලා තිනවා අපේ ස්කෝඩ් එකේ පැතුම් නිස්සංගට. කුසල් මෙන්ඩිස් ඔන්න අද 4 වෙනි තැනට ඔන්න කුසල් මෙන්ඩිස් බැට් කරනවා. ඒත් එක්කම දුනිත් වෙල්ලාලගේට අද අපි පොඩ්ඩක් උඩින් ගස්සන දුනිත් වෙල්ලාලගේ පස්වෙනි තැනට දුනිත් ගස්සනවා. සදීර 6 චරිත් අසලංකට අද අපි ෆිනිෂින් රෝල් එක දීලා තිනවා. දසුන් ශානක අද සහභාගී වෙනවද නැද්ද කියන එක බලමු කොහොමද කියලා අපි ඒක ටෙස්ට් කරලා බලමු. දස්සාද වෙනවද නැද්ද කියන එක අපි ඇත්ත මැච් එක බලමු. ඒත් එක්කම දුෂාන් හේමන්තට අවස්ථාව තියෙනවා. ඒත් එක්කම ලහිරු කුමාර ඉන්නවා. අද දිල්ෂාන් මල්සංග ඉන්නවා. පන්දු යවන්නන්ගේ පැත්තෙන්. ඉතින් ධනවාද ඔප්පට අපි ඕපන් ගස්සලා බලනවා බා. කුසල් මෙන්ඩිස් ආරම්භක පිතිකරු වුණොත් හොඳයි දේද කියලා දෙනවා. නෑ මං හිතනවා කුසල් මෙන්ඩිස් පොඩ්ඩක් පරක්කු වෙලා යන තරමට හොඳයි කුසල් මෙන්ඩිස් බා. දුනිට අද ප්‍රොමෝෂන් එකක් දීලා දෙන්නේ. අද කුසල් මෙන්ඩිස් පරක්කු වෙලා යන තරමට මොකද කුසල් මෙන්ඩිස්ට පිටිපස්සට පරක්කු වෙලා යන තරමට පොඩ්ඩක් අල්ලගෙන සෙල්ලම් කරන ඉන්න එක වැඩි බං. හරි. ඒත් එක්කම අපි ඇෆ්ගනිස්තාන් පැත්තෙන් ගාවත් රාමරුල්ලා ගුරුවාස් ඉබ්‍රාහිම් සර්දාන් අස්මතුල්ලා සසා ඒත් එක්කම අස්මතුල්ලා සහීඩි නජිබුල්ලා සර්දාන් මොහමඩ් නබි නවීදුල් හක් ගුලද්දීන් නයිබ් රෂීද් ખાન අන්තිමට ඉන්නේ නේ. රෂීද් ખાන් පොඩ උඩට ගෙමු අපි. රෂීද් ખાන් ඒත් එක්කම මුජිබුර් රහමාන් ෆසතුල්ලා ෆාර්කි ඔන්න ඔය සෙට් එක තමයි සෙල්ලම් කරන්නේ.
මෙන්ඩ විකට් කීප හින්දා මිඩ් ලෝඩ් එකේ ගෙනාව ඌට හොඳයි DDS 1 down දාලා දස්සා කලින් දුනියට කලින් දුනියව ගස්සනවා ධනංජය ඕපන් ගේන්න ගොඩක් කට්ටිය ධන ඕපන කෙනෙක් විදිහට ධන සාර්ථක වෙලා තිනවා කලින් ඒකෙන්ද අපි ධනවද ඕපන් දාලා බලනවා කොහොමද කියලා ඇෆ්ගනිස්තාන් ජර්සි එකක් තාම නෑ ගේම් එකේ බා ගේම් එකේ නෑ හරි අපි ගේම් ප්ලේ එක පැත්තට යමු බොයිස් මැච් World Cup එක පටන් ගත්තට පස්සේ අපිට මේ ජර්සි ටික බලන්න පුළුවන් විශේෂයෙන්ම මේ අපේ ජර්සි එක නැත්නම් අපේ මේ ජර්සි හදන ලංකාවේ අපේ ක්‍රිකට් 22 එක ඇතුළේ ලංකාවේ ජර්සි හදන මල්ලිගේ PC එක කැඩලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපිට ජර්සි ටික බලා ගන්න බැරි. අපි මේක සෙල්ලම් කරන්නේ අපි සෙල්ලම් කරන්නේ ගුවාහාටි ස්ටේඩියම් එකේ අපි මේක වන් ඩේ එකක් සෙල්ලම් කරන්නේ. වන් ඩේ කියන්නේ අපි ඕ 40යි ගහන්නේ හරිද? ඕ 40යි ගහන්නේ සෙට් එක හරි. අපි ඩිෆිකල්ටි ගහන්නේ මීඩියම් ඕ බලන්න මෙතින් ඕඩිය ඕක හරි ඉතින් ඕක ගහන්නේ හරි ඒ සෙට් එක හරි අපි මේක ලකුණු තියෙන රවුන්ඩ් එකක් ගහන්න අපි ලකුණු තියෙන එකක් දාමු ටික ලකුණු තියෙන එකක් හරි හරි අපි යන් ගේම් ප්ලේ එක පැත්තට බොයිස් ගේම් ප්ලේ එක පැත්තට යන් එල ටොස් එක දිනලා බැට් කරමු කියලා හිතනවා ටොස් එක දිනලා අද අපි බෝල් කරලා බලන්නත් හිතනවා බම් මට අද මතීස් අපේ පන්දුවන්න ඔක්කොම සෙල්ලම් ඉතින් මේකනේ බං මේක වෝම් අප් මැච් එක නිසා අපි ඔක්කොටම මේ පන්දුවේ වල බලන්න පුළුවන් අද අපි ශාවේ මොකද වෙන්නේ කුසල් ජනිත් වෙනකොට මම හිතන්නේ දිමුත් සෙල්ලම් කරයි කියලා තමයි හිතන්නේ බා අද දසුන් මේක තමයි දසුන්න පොඩි රෙස්ට් එකක් දෙන කතාවකුත් දාලා දෙලා දන්නේ නැහැ ඒක නැත්තට කොහොමද දන්නේ බා ආයෙ ඉන්නවා කැමරා මේ පැත්තේ සුෂාන් හේමන්ත ඉන්නවා දසුන් ශානක ඉන්නවා කුසල් මෙන්ඩිස් අද කැප්ටන් බා කුසල් මෙන්ඩිස් කැප්ටන් ටොස් එක දිනුවත් බෝල් කරමු කියලා දිනවා ක්‍රිකට් ට්විටර් එක යම්මක් වෙනවා වගේ අනිවා බා ඒක නම් සුපිරියක් වෙයි බොයිස් ඒත් එක මතක් කරනවා කට්ටිය පුළුවන් නම් ෂෙයා පාරක් දෙන්නකෝ අනේ කට්ටිය ලයික් කරමු තාම ලයික් 200ක්වත් නැහැ බා අද නම් 1k බැරි වෙයි ඔල්ලෝ ඒකට ඉස්සරලා ලයික් 300ක් විතර ගහලා බා වෙන්දන ඒත් එක මතක් කරලා බොයිස් අපේ තරු ගෝල් එකට කොල්ල ටික පුළුවන් නම් සප් එකක් දෙන්න මාසේ ඔන්න අලුත් තරු ගෝල් එකේ ඉතින් පුළුවන් විදිහට සපෝට් එකක් දෙන්න මතක් කරන්න බා කොල්ල ටික අපිට මේ පොඩ්ඩකින් අපේ පොඩ්ඩකින් අපේ මේවා ටික වෙනස් කරන්න වෙනවා අපේ টপ ස්ටාර්ස් එන්න දැන් නැහැ මේ මාසේ තාම කවුද කියලා අපි දන්නේ නැහැ ඒක නිසා මේ සතියේ VC එක ගත්ත ෂොප් එකෙන් කිව්ව VG එක එනකන් කියලා එකක් දෙන්නම් කියලා එහෙම වුණොත් දෙන්නම් ජර්සි කාඩ් එල්ල කිරිමල් එනම් ලොකු දෙයක් ඒ වුණොත් ලොකු දෙයක් වෙයි ඔය ඉන්න අපේ SL ඕරිය අනේ හිරාන් thank you බං හිරාන් අපිට තරු 10ක් මේ පැත්තෙන් දාලා දෙනවා thank you හිරාන් ලයිය තමයි මටත් තියෙන ලොකුම බලාපොරොත්තු මේ වගේ පිච්චල වේගෙන් පන්දු වල වේගය යූස් කරලා යන විකට අල්ලන්න අපිට ටොස් එක ආවා මෙන්න ටොස් එක ගත්තා අපි බෝල් කරනවා thank you කමන්නේ පාරක් ලයික් ගන්න එකපාර වැටෙන්න බං මලින්ද රංගප්පි අඩෝ කාලෙකින් බං Assassin's Creed අලුත් එකක් දෙනවනේ කොයි ඉතින් බං දැන් නම් ගේම් බයි කරන්න විදියක් නෑ බං ඉතින් අයියේ ක්‍රිකට් 19 ලංකා දාන දිනන්නේ heart attack දින attack දින වලින් ක්‍රිකට් 19 සුපිරි ගේම් අනිවාර්යයෙන් ක්‍රිකට් 19 පට්ටම ඕ 40 ගහන්නේ හරි අපි අද මුලින්ම බෝල් කරන්න අපි තීරණය කරා මුලින්ම බෝල් කරන්න තීරණය කරා අපි ෆීල්ඩ් එක දැම්මම හදාගෙන ඉමු බොයිස් ෆීල්ඩ් එක දැම්මම හදාගෙන වැඩේ පටන් ගමු thank you ආයි තරු 10ට කට්ටිය ලයික් එකක් දාලා ගැම්මක් කළමු හැබැයි බං මම හිතනවා අපිට මේ There'll be one run here. මම හිතනවා අපිට මේ වෝම් අප් මැච් එක ටිකක් අපිට සෙට් වෙච්ච නැති රටවල් දැන් තුන ඉවරයි අපිට මේ වෝම් අප් මැච් වල දුන්නේ බා ඒෂියා කප් එක හම්බෙච්ච රටවල් දෙකක් මනේ බා weeks leading up to this game. නියම ඔබයන් එලගිරි on their strength. අද දසුන් ඉන්නවා ගේම් එකේ නම් බා
දෙවෙනි ඕවරේ මහිස් දීක්ෂණ නෑනේ මචං මහිස් දීක්ෂණ තාම ලංකාවේ වා නියම බබා එලගිරි ලකුණු දෙන්න හොඳ නෑ බා විලියම්සන් කොන්වේ ඉන්ජර්ඩ්ද විලියම්සන් මේ එදා ඊයේ බැට් කරලා රේටඩ් මෙයා මේ අර බෝම්බ මැච් එක නිසා අපිට දීලා යන්න පුළුවන් අනිත් කෙනෙක්ට බැට් කරන්න chance එක දීලා එම්සි අපෝ මේ මොකද නෙමේ හන්නව තමයි සෙට් වෙන්නේ නැත්නම් බං මිස්ෆීල්ඩ් අර බලපංකෝ ඉතින් ලකුණු නිකන් අපරාධ well picked up and let the ball like do all the දෙන්න ඕනේ work කොල්ලනේ really like just එකක් to දාමු nudge it කට්ටියම down towards third. අපි බලමු අපිට මෙයාගෙන් විකට් එකක් ගන්න පුළුවන් වේද කියලා දෙන්න බා නයිස් Couldn't get it මචං through the field. come on බබා මේ පිච්චල අපි සාමාන්‍ය ගැම්මක් අල්ලන්න මේ පොඩ්ඩක් දාන විදිය පොඩ්ඩක් අපි හොයා ගන්න ඕනේ බා බලමු නියම ගහපන් පැතුමා ඒ මදි බං තදි ගැම්ම දෙන්න ඕනේ බා Round the corner for an මේ ගේම් easy එක one. මචං ස්ට්‍රීම් එකෙන් බයි කරන්න තියෙන්නේ මේ ගේම් එක සල්ලි දීලා ගන්න තියෙන්නේ Afghanistan are ඩොලර් 3 45ක් for වගේ 9. වුණා මට ඒ The කාලේදී right දැන් arm කොහොමද pace දන්නේ bowler is හරි coming into the ලයියගෙන් attack දාන්න from the සෙකන්ඩ් south ඕවර් ලයිය දාමු ගැම්මක් අල්ලමු ලයිය ඔයා අද කැප්ටන් දන්නේ තාම හරියටම දන්නේ මචං අම්මෝ දන්න විදියට කුසල් මෙන්ඩිස් මේ කවුද දසුන්ට රෙස්ට් එකක් කියලාත් කියලා දන්නේ නැහැ මට හිතෙන්නේ දසට අදත් chance එකක් දීලා බලයි බා A wonderful delivery to get the edge. You've got to keep එලකිරි වගේ ෂෙයා පාරක් දෙන්න බොයිස් කට්ටිය එලකිරි වගේ ෂෙයා පාරක් නයිස් බෝලින් නියම ඔය තියෙන්නේ එලකිරි අද ස්පොන්සර් සීන් එකක් තියෙනවා කියවනේ මචං මේක ඔව් මේ ඒක මල්ලි අපි පෝස්ට් වලදී තමයි ගොඩක්ම මේවා කරන්නේ එයා තාම මට ඒ අවශ්‍ය ඩීටේල්ස් ටික දුන්නේ නැහැ ඒ දෙනකම් මට දාගන්න විදියක් නැහැ ඒක They look for a couple here. ස්පොන්සර් මේ මල්ලි මේ යාලගේ ප්‍රොමෝෂන් එක මම මේවා කරන්නේ paid partnership කියලා paid Good return there, back from the deep. page එකේ ස්පොන්සර්ෂිප් එක සෙට් කරගන්න ඉතින් කවුරුත් නැහැනේ බං ඉතින් මට ගිහිල්ලා බලෙන් ඉල්ල ගන්න බෑ ඉතින් ඇත්තට මම කැමති නෑ මේ දවස්වල අපිට මේ වර්ල්ඩ් කප් එකේ මේ සෙකන්ඩ් chance travelers ලත් එක්ක සෙට්ලා එකක් කරනවා මේ පාර වර්ල්ඩ් කප් එකට. ඉතින් වර්ල්ඩ් කප් එක බලන්න යන්න කට්ටිය අදහසක් තියෙනවා නම් ඔන්න වර්ල්ඩ් කප් එක බලන්න යන්න පුළුවන්. මම විස්තර දෙන්නම් මේ නිකන් බලන්න විස්තර කියන්න ඉතින් එහෙම පුළුවන් කට්ටිය ඉන්නවා නම් ඔන්න මේවා කරන්න හොඳ chance එකක් තියෙනවා. ඉඳුම් හිටුම් එක්කම Really good shot there. travel කරන ඒ දේවල් හැම දෙයක්ම තියෙනවා යාළුවගේ package එක ඇතුලේ. ගිහිල්ලා Fine අතලේ බලන්න placement and ඉතින් enough timing to get that ball away to the boundary. like කරන්න අමතක කරන්න එපා බොයිස් අපරාධේ බා. මේ පොඩ්ඩක් ඒ දෙක පොඩ්ඩක් මිස් වුණා ඒ බෝල් ටික බා. අර ඉස්සර මුල ටික හොඳට දැම්මා. like එකක් දෙන්න බොයිස් අනිවාර්යෙන්ම like එකක් දාමු හැමෝම live එක බලන් ඉන්න කට්ටිය. ශානික් මොකද වෙන්නේ? ඒ වුණාට ආසියා රටවල් දෙකක් සෙට් වුණා එක හොඳයි අපේ වෙල්ල මොකද වෙල්ල සුද්දන්න සර්ප්‍රයිස් කරයි කියලා දෙනවා. Move on. ඔව් ඉතින් එහෙමත් හිතන්න පුළුවන් බෑ. ඊළ පොඩ්ඩක් වෙනස් කරනවා මම මචං. The captain making some adjustments to the field here. ලයියා ගෝරේ මොකද කේස්ද? අල්ලන්න Sounded good the moment it hit the bat. Well, that was a really solid shot. Read the length early to get off the front foot, and that raced away. ඊළඟ ඕනේ මතීෂෙට නෑ මචං අද. ඒක කේස් එක මේ අපිට ගේම් එකේදී බං ඕන බෝලර්ස්ලා වෝම් අප් මැච් වල අදින්න බෑ ඇතුළේ. එළි ඉන්න කට්ටිය ඇතුළට අදින්න බෑ. සෙල්ලම් කරන එක්කලා විතරයි සෙල්ලම් ගන්න පුළුවන්. හඩේ මොකද වෙන්නේ සත්සර? ආයි. වණියව නම් මචං half fit තියාගෙන ගෙන්න ගන්න ඕනේ නෑ මචං. ඊට පස්සේ වණියගේ ඉන්ජරි එක වැඩි වුණොත් එහෙම වණියට ඕක දිගු කාලිනව බලපානවා. එහෙම වුණොත් එහෙම මචං ලොකු පාඩුවක් වෙනවා බා. Some adjustments. බලමු බොයිස්. විකට් එකක් ගන්න try එකක් දෙනවා මේ පැත්තෙන්. බලමු මොකක් හරි කරගන්න පුළුවන් වේද කියලා. The captain making some adjustments to the field. ෂා පාරක් දෙන්න අපතක් කරනවා කොල්ලනේ. ෂා පාරක් දාමු කට්ටියම. Right in the slot, right where they like it. The ball races to the boundary. No troubles getting back to play that shot. අත ගන්නවා ගියන්කෝ. Getting nicely settled at the crease. Now, would have been really happy with that last shot. bit of a change up in the field තුන්වෙනි there. වර යන්නේ 19ක් ගහුවා ගියන්කෝ. හරි කලබල නැතුව දාමු කලබල වෙන්න එපා. Zadran will be frustrated with that shot. සද්රාන් The ball was there to hit,
but couldn't find the gap. අපි අද පන්දියවන් ඔක්කොම යූස් කරනවා අපේ බා. අපේ ඉන්න ඔක්කොම පන්දියවන් යූස් කරනවාද? The right decision not to take on that field. එක ටීම් එක අනිත් ටීම්ස් වල ජර්සි තියෙනවා මල්ලි. අනිත් ටීම්ස් වල තියෙනවා අපේ ඇෆ්ගනිස්තාන් ළඟ නෑ. බංග්ලාදේශ ළගේ ජර්සි එක තියෙනවා 100% සාර්ථක නෑ ඒක. සවුත් ආෆ්‍රිකා දාලා තියෙන, ඉන්දියා දාලා තියෙන, ඕස්ට්‍රේලියා දාලා තියෙන, නිව්සීලන්ත දාලා තියෙන්නේ. Full and in the slot, just couldn't find the gap. ආයි ඉංග්ලන්ඩ් දාලා තියෙන්නේ. ඒ සෙට් එක දාලා තියෙනවා. ඔය අපේ ඒෂියන් කන්ට්‍රීස් වල තමයි නැත්තේ ජර්සි ටික. අපේ ඇෆ්ගනිස්තාන් ජර්සි එක තාම හරියට නෑ. බංග්ලාදේශ ළඟ 100%ක් හරි නෑ ජර්සි එක තියෙන එක. ශ්‍රී ලංකා ජර්සි එක නෑ. ඉන්දියා ජර්සි එක තියෙනවා. නෙදර්ලන්ඩ් ජර්සි එකක් තියෙනවා. බොයිස් ලයික් එකක් දාමු කට්ටියම. හැමෝම ලයික් එකක් දාමු. good morning හැමෝටම. එලගිරි. මහේල හතරන දීක්ෂණත් එක එකතු වෙන. ඔව් නේ දාලා තිබ්බනේ. පැතුම්ටත් දෙනවද වෝල් කරන්න? End of the over. ඉංග්ලන්ඩ් උගේ විකට් ගියා තුන්ගේ රේට් එක තියාගෙන ගහුවා. ඉතින් ඒක තමයි ඊයේ පට්ට ප්ලෑන් එක කොහොමද මේ මැච් එක සුපිරි බං. දිමුත් ඉන්දියාද බං. දිමුත් ඉන්දි අපි ලයි එකෙන් දාලා ලයි එක පළවෙනි ඕවරට 12ක් වැදුනා. හැබැයි nice bang නියමයි. එලගිරි. A little late on that. No run scored. nice ලයියා. Nice shot. කලකුණ Run ඒකයි. is possible. හලෝ හස්තු මල්ලි මොකද වෙන්නේ? පාකිස්තාන් ජර්සි කලින්ම දාලා තිබ්බේ බා. ඒක තමයි මම හිතන්නේ මුලින්ම ආපු Exquisitely ජර්සි. down the front foot. A gorgeous looking drive. Could have been worth more. Yeah, huge edge. Perhaps that slipped out of the hand a little during the release. Gurbaz didn't mind and sent it high and handsome over the boundary rope for 6. Just need to keep it simple. Line and length, around about off stump, and that'll force the mistake. Wait. Dot ball එකක් තියමු. Challenge okay, go. Asian Games T20 අද ඉන්දියා 204යි ඕස්ට්‍රේලියා විකට් 4යි නේපාල් නේපාල් 170 ගණක් ගහලා outside the ring field. සිරාට හොඳයිනේ. Not a great delivery. ලයික් කරමු එත් එක මතක් කරන මචං අපේ තරු ගෝල් එකට පුළුවන් කොල්ලට ඉන්න නම් සබ් එකක් දෙන්න තරු අයිකන් එක ක්ලික් කරලා බලන්න වාට ඔෆර්ස් වලට තරු ගන්න පුළුවන්. බලන්න අඩුවට තරු ගන්න පුළුවන් බලන්න ඩොලර් එකට තරු 99ක් ගන්න chance එකක් තියෙනවා. අයියම ක්‍රිකට් 19 එකේ අපේ ජර්සි එක ඩවුන්ලෝඩ් කරා. එල්ලකිරි. නියමයි. ඩයලොග් ටීවී වල එක දවසකට channel එකක් ගන්න කොහොමද පොඩ්ඩක් කියන්නකෝ. මචං අනේ කවිඳුට පොඩ්ඩක් ඩයලොග් ටීවී වල එක දවසකට channel ගන්න පුළුවන් නම් ඒ ගන්න විදිහ පොඩ්ඩක් කියන්නකෝ. අපි මේ පැත්තෙන් දිල්ෂාන් මස්සන්ගේ ඕස් දෙක ෂේප් පා. Great shot through the gap. ෂේප් කිව්ව විතරයි බා. Found the gap with ease. Wasn't the worst ball you'll see, but it still raced to the rope. අපිට තරු කමෙන්ට් එකක් ඇල්ල දිනවා කෝ. විශ්ුණාද? අනේ හිරා නෙලගිරි මම නම් කියන්නේ අපි සෙකන්ඩ් බැට් කරන්න එක හොඳයි බං කියලා දිනවා. අද සමහරකට එහෙම වෙන්නත් පුළුවන්. On its merits. පන්න බෝලේ නියමයි එලගිරි සුපිරි එලගිරි බලමු මල්ලි දස්සලට සෝෂල් මීඩියා වැඩි යූස් කරන්න එහෙම ලොකුට මේකක් නැහැ ඒක නිසායි කේස් එක. There's really great bounce in this pitch. Seems to be surprising the bowler. But that's all the short stuff for this over. කවන්නේ ඒකට කවන්නේ ලයික් එකක් දෙන්න අමතක කරලා කොල්ලනේ ලයික් එකක් දාමු දෙන්න බා නයිස් බා එලගිරි ඕබන් එලගිරි ඒ විකට් එකක් ගන්න ඕනේ බා විකට් එකක් ගන්න වෙලාව හරි දැන් මචං ෂෙයා පාරක් දාමු අපි ලයිව් එකේ දාවගේ 300කට අදමු ලයිව් එකේ 300කට අදමු නයිස් බා නියම ඕමයන් තිලංක මොකද වෙන්නේ හායි එක දවසකට channel එක ගන්න බෑ නේද මන් දන්නේ එක දවසකට ගන්න බෑ කියලාත් කියලා දාලා දින ඔන්න
Great shot through the gap. Had all the time in the world to get in position to play that ball. Timed it nicely for 4 runs. අපිට බලමු අපිට කවුද මේ අසින්දු මල්ලි කමෙන්ට් එක මම දැක්කා ඕවර්ස් 15ක් ඇතුළත බැට්ස්මන් කෙනෙක්ගෙන් විකට් එකක් ගන්න. ඕවර්ස් 15ක් ඇතුළත බැට්ස්මන් කෙනෙක්ගෙන් විකට් එකක් ගන්න. හරි අපිට චැලෙන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා බලමු. මේ ගහන්න පුළුවන් වේද කියලා. ඕවර්ස් 15ක් ඇතුළත බැට්ස්මන් කෙනෙක්ගෙන් විකට් එකක් ගන්න. Like to see them aim for the top of off now. As a bowler you've got to make them play on your terms. Wait on. Collects that one, simple as you like. Afghanistan are 36. තුලට තමයි දාන්න ඕනේ කෙම්ම. අද මැච් එක කීර දෙකට බං අද මැච් එක. අද චාම්කට ප්ලේ කරන්න පුළුවන් නේද? එයා කික්ටෙක් ඉන්ජෙට් නිසා. ඒ වෙනුවට තමයි මචං මෙයා එන්නේ. ඒ කියන්නේ ඉන්ජෙට් කියන්නේ බං එයා සංචිතෙන් දැන් චාමිකව ඇතුළට ගන්න ඕනේ එයා වෙනුවට බං. එක්කෙනෙක් කියන්නේ මම දන්න තරමින් එහෙමයි. චාමිකට දිමුත් වෙනවනේ ඒ වෙනුවට අද. හරි. අපි ලයිව් පොඩ්ඩක් තියමු 36ක් ගාලා තියෙන මේ පැත්තෙන් අපි පොඩ්ඩක් අපි බලමුද හේමන්තව පොඩ්ඩක් මේක ඇතුළේ ගෙනල්ලා පවර් ප්ලේ එක ඇතුළේ හේමන්තව ගෙනල්ලා බලමු. අපි මේ හැමදාම එකම විදිහට යන්නත් පොඩ්ඩක් වෙනසක් කරලා බලමු. හේමන්තව ගෙනල්ලා බලමු පවර් ප්ලේ එක ඇතුළේ මම ෆීල්ඩින් පොඩ්ඩක් චේන්ජ් කරනවා. හේමන්තට අපි දාමු බං එතන දාමු ස්ක්වයර් එක දාමු. A few moves made in the field. Great shot. Like එකක් boys like එකක් මුන් දෙන්න පාර්ට්නර්ෂිප් එක කඩා ගන්න වෙනවා බං 37ක් ගහලා දෙන්න ඕ විකට් like කරන්න boys අපිට like එක දෙන්න අවදක් ගන්න බා අම්මෝ නියම එළගිනේ share බාරක් දෙන්න අපිට like 300ට තව like 10 අඩු like 300ට තව 10 අඩු nice bowling අඩු ඒක අල්ලන්න තිබ්බ පැනලා M5 වාගේ notification all කරලා තිබ්බත් notification ඒක නම් ප්‍රශ්නයක් බං ඒක Facebook එකේ case chat අන්නේම case chat තියෙනවා බං nice බං නියම power play කියන කරගමු no runs scored ලගිරේ වෙනසක් කරන්න ඕනේ එක්කෙම වෙනසක් කරලා අද බලමු අපිට ගේම් එකක් ගහන්න වෙනසක් කරන්න වැඩක් නැහැ වෙනස සාර්ථක වෙන්නේ නැත්තම් super piece of timing. That is a masterclass of batting. Reads the length, gets forward, and dispatches it to the boundary. එක channel එකක් විතරක් ගන්න බෑ බැලුවා මල්ලි මම දන්නේ නැහැ මොකද මම dialogue නෙමෙයි use කරන්නේ මම දන්න තරමින් මට ඔය කට්ටිය කියු විදිහට නම් එක channel එකක් විතරක් ගන්න බෑ. See a repeat of. You don't want to be giving easy runs away. මම වායි කමෙන්ට් එක දැන් Captain's going to change things around in the field. මං නම් එනවා YouTube තමයි එන්නේ නැති කියලා දෙනවා. ගයිඩ් මොකක්ද මට තේරෙන්නේ නැහැ. මං නම් එනවා YouTube තමයි එන්නේ. YouTube notification එන්නේ නැද්ද එහෙමද? පතිරණ අද නැහැ බං. මේක අපිට එළියේ ඉන්න කට්ටිය ඇදලා ගන්න බෑ. බොම්බ මැච් කියලා අපිට ගේම් එකේම ගන්න බෑ බං. ඒකයි කේස් එක. ඉන්න කට්ටියකින් තමයි ගේමක් ගහ ගන්න වෙන්නේ. මම නයිස් කිව්වොත් අනිවාර්යෙන් 4ක් වදිනවා බං. එහෙම සීන් නැත්තේ ඉන්නේ. notification එන එක Facebook එකේම තමයි ඒක හදන්න ඕනේ බා. ඔය all notification උත් on කරලා දිනවා නම් එයි මචං අපිට follow කරන්න නැතුව 133ක් live එක බලාගෙන That's an unbelievable shot into the crowd. The runs are starting to come now. 133ක් ඉන්න බා live එක බලාගෙන follow නොකර. අනේ කට්ටිය follow පාරක් දෙමුකෝ කට්ටිය. boys කරන්න තියෙන මෙච්චරයි. මං ඉන්න දැන touch කරන්න යටින් MF gaming කියලා මගේ නමේ page එකේ ඉස්සරහා follow button එක දෙනවා follow එක click කරන්න. Short on that occasion. හරියන්නේ නැහැ තම. Just the length slightly to be just a little fuller. අවුස්ස ගන්න එපා මාව දැන් විකට් එක ගන්නවා බා. And as we've seen already, it makes it very easy to score. විකට් එක ගන්නවා. Maybe they didn't pick it up. Very late on the shot. අපේ අපි කවුරු කියලා හිතාගෙන ඉඳලා Brilliant diving stop. Huge appeal. Naba. Innata inda bang. Baling hari ganno Trying to danna. keep the pressure on Baling now. hari ganno ikatta. Great last ball to find the edge. It's just a case of finding the same spot. Marrak. Just through the shot. Wicket polu khanawa yako denna. Dassawa one down karla. Dassawa one down kar.
අන්නේලගේ දස්සා වන් No ඩවුන් runs on that කරලා occasion, මෙන්න got into පස්ස position දැම්මොත් nicely, just දස්සා too early නැචරල් on the ගේම් එක shot. ප්ලේ කරන්න පුළුවන්. Couldn't find a gap. දස්සා නැචරල් ගේම් එක End of වන් the ඩවුන් over, ඇවිල්ලා ගහන්න 6 පුළුවන් off. කියලා නම් මට හිතන්නේ Afghanistan බස්. are 48 for 9. දස්සා තවත් ප්‍රෙෂර් වෙනවා අර හෙට බෝලේ මෙහෙට කැපෙන්න ගත්තට පස්සේ. ඉන්ස්විං අවුට් ස්විං වෙන්න ගත්තට පස්සේ හැබැයි මේමයි දස්සා එක්ක ඕපන් හරි වන් ඩවුන් හරි ඉඳන් දස්සට ආපු ගම පාරවලටයක් වන්නන්න තමයි තියෙන්නේ. ඔන්න එනවා විකට් එකක් කරවගෙන සිලාන්නේ ඉලකිරිවා තරු 10ට thank you. දැන් තරු 10ත් එක බලන්න විකට් එක ඇයිද කියලා. සද්දපාලි Gurbaz shakes their head. මිලක් විකට් එක කවුද යන්නේ? Couldn't make the most of it. අපිට චැලෙන්ජ් එකකුත් තියෙනවා අපිට හසින්දු මල්ලිගෙන්. අපිට ඒකත් try කරන්න ඕනේ. ඊළඟ විකට් එක ලගිරි කවුද ඊළඟ විකට් එක ඊළඟ නෙමෙයි පළවෙනි විකට් එක කවුද ඊළඟ එක කළුවා intelligent play in my book. They should be rotating the strike. හරි ඔන්න බලහ විකට් යන විදිය මෙහෙම බලා ගන්න මෙන්න මෙහෙම විකට් යන්නේ Times it nicely. සද්දරු රිසිප්‍රෝ දාල්ද මේ අම්බෝ මේ මොකද්ද බං මේ දාන්නේ පිස්සුද බං අර මේ මචං ඕමන ජරා ඒ මොකද මෙන්න දාන්න බබා වෙන අනිත් මිනිස්සු දාන කමෙන්ට් පේන්නෙත් නෑ ඔබ දාපුවා උඹ දස්ස එන්න ඕනේ බෙල්ලගෙන් පස්සේ කියලා දානවා මං හිතනවා ඒක කරයි කියලාද බං These two are looking strong and it's going to take something special to break it up. හේමා ඔන්න බලපන් ස්ලිප් කැච් යන විදිය ස්ලිප් කැච් යන විදිය දැකලා නැහැ නේද thank you වං අපිට තරු වලට thank you මචං අපේ කොල්ලෝ ටික පොඩ්ඩක් try එකක් දෙමු අපේ තරු ගෝල් එක යම්මක් බලමු අන්න බලාගෙන දස්ස ඕපන් නෙවුවොත් පවර් ප්ලේ එකේ බය නැතුව පාර වලට ගහන්න පුළුවන් කියලා වෙන්නේ නැහැ නේ තිබ්බා තරු ස්ටාර් පාටි එකක් ඇවිල්ලා තිනවද nice End of the over, 2 runs added. Afghanistan are 50 for 9. channel එකක් ගන්න බෑ කියලා හිතන එක තමයිනේ. හරි. අපි දිල්සර් මල්සන් කොත් කියමු දැන්. අර පොඩි challenge එකකුත් තියෙනවා. A new bowler is coming. අර පොඩි challenge එකකුත් තියෙනවා මම ඒකටත් එක්ක පොඩ්ඩක් try එකක් දෙන්න නෑ. අමාරකට මේකෙන් සම්පූර්ණ match එක කල්පිට ගහන්න පුළුවන්. අර බලමු මොකද වෙන්නේ කියලා නේ බා. මොකද මේ බලමු. Well placed, should get a single. Kai, elagiri. Dialogue TV ke 68 neda pennanne. That was a solid shot, driven off the like front foot. Fantastic cricket shot. Boys, like probably deserved more from it. අඩේ බං ඒක අල්ලපන්කෝ බං එතනින් මොකද්ද බං කරන්නේ ඒක අල්ලන්න තිබ්බ බං අයියෝ Too much room given. He came onto the bat really well and a beautiful shot that just raced away. channel wali මොකද වෙන්නේ අඩේ thank you තවරු 15කුයි තවරු 20කුයි කැම්ම එන channel wali විකට් එක බං එන channel wali විකට් එක බං channel wali thank you අඩේ channel රුයි සඳරුයි අඩේ thank you bang මේ මම හිතුවේ channel wali කියලාද profile pic දෙකම එක වගේ දැක්කේ බං ආපු මේ මොකද Raced away to the boundary. A beautiful සඳරු shot අඩේ off the සඳරු front thank you foot. බං සඳරු ආයලා ඉන්නේ වැත්තට සඳරු කිව්වොත් තරු තමයි ඉතින් channel කිව්වොත් තරු තමයි 15 20යි දෙකක් එලගිරි thank you brother ek sub එකට මේ පැත්තේ අපිට සඳරු කෞෂාන් A good contest here at the දැන් moment. දැන් මේ ඔක්කොම සඳරු එක්ක It'll be interesting to see how the කෝවිලෙන් දානවා කෙලින්ම මේව මොනවද මොට්ටු අපේ කාට channel උඩ සඳරු තවත් තරු 20ක් බං ඒත් මම පණ පිටින් සඳරු Not a great delivery, got it full and lucky not to be hit to the boundary. මචං ඊයේ මැච් එකේ ක්ලාසන් බෝල් කරා නම් අය බං ඒ සඳරු thank you බං තරු ගෝල් එකට දෙන සප් එකට කොල්ලෝ Good shot, found the gap. අඩෝ ටිකට් එකක් කරන් දෙන්න එක Good return back from the deep. අඩන්නේලා Got දින forward ටිකට් and එක was able කොහොමද to කියලා drive the ball. Lovely shot and good running. මචං ඒත් එක මතක් කරන කොල්ලෝ ටික පුළුවන් නම් සඳරුවයි සඳරුවයි දන්නේ නැද්ද Edge, there's no one there. Could go down to the boundary. Didn't time it at all, but managed to get it away to the boundary. අයියෝ මාව ඩවුන් වෙනවා යකෝ මාව දැන් තනිකර පැනික් වෙනවා දැන් ඈ
හැත්ත මැච් එකෙත් මෙහෙම ඇතිනේවා විකට් ගන්න නැතුව උන් දඩ පාර්ට්නර්ෂිප් දාදී කට්ටිය කොහොමද ග්‍රවුන්ඩ් එක මැද එහෙම අපි මෙහෙම ගේම් එකකින් මම පැනික් වෙනවා නම් මෙහෙම සම්බු අර එහෙම කරන්න මෙහෙම කරන්න කියලා කියනවා ඇත්තටම කරගන්න බෑ බා උණු ගොඩේ මැස්ස බම්මා තේරුම් ගත්තේ පස්සේ මම ෆීල්ඩ් එක දාන්න ඕන විදිය හැබැයි ඒත් මම පණ පිටින් සදමාලි A few moves made in the field. Yep. Just about timed that perfectly. There was minimal follow through, just great timing to punch it through the field for four. වෙරළ සංගමේටවත් කතා කරන්න එනවා බා. අනේ ශෂි නිසාදී ලයිව් දාන්න නැද්ද දැන්? ශෂි නිසා දැක්කේ නෑනේ ශෂි නිසාදී ලයිව් එක. Step as a bowler is to get the batter playing, which they've managed. If they can find the right spot, the reward will eventually come. There'll be one run here for them. ගායෂාන් අනේ thank you තවත් තරු 10ක් වේ අඩෝ අද අපිට කොල්ලෝ ඔක්කොම තරු දාන එකේ විකට් එකක් ගන්න ඕනේ මම කොල්ලෝ තරු වලින් ඉල්ලන්නේ විකට් එකක් දීපම්පා Couldn't get it through the field. ඊ හවුන්නද Loud appeal. Let's see if they can get the ball up into the slot like before. So crucial to follow up that last delivery and keep the batter under pressure. සඳමාලි වෙහිලද කොහෙද බං Brilliant bowling. Having got the edge the previous ball, they now know the areas they need to be hitting. The captain's going to change things around. in the සඳමාලි field. වෙහිලද මන් දන්නේ නෑ බං Didn't hit that well. Aduh. Very late playing that shot. Waiting. Hit that තරු well off එවුවට the එන්න back foot, but එන්න couldn't තියෙන beat the විදියක් නෑ field. මචං ස්ට්‍රස් ගන්න ඕනේ බං අද දාන ඕපන් ගස්සලා බැලුවා පට්ට අපි නම් එහෙම තමයි දාලා දෙන්නේ බලමු නේ අර දිමුතුගේ වරේට 15ක් ගෙහුවා දිමුතුගේ The right arm medium මේ තමයි බං bowler is පාර්ට්නර්ෂිප් coming බ්‍රේක් into the කරනවා නම් attack. දස්ස තමයි The බං north end. අර විකට් එකක් ගනින් බං ගන්න විකට් එකක් ගන්න ඕනේ චානර්මල් විකට් එකක් ගන්න අපි try එකක් දෙනවා බලමු ටීම Some adjustments to the field. තවත් තරු 10ක් දාලා දෙනවා බං කායෂාන් ගයියා විකට් එක බලමු කායෂාන් අම්මෝ දස්සා Straight to the fielder. Misses PC out ගහන්න there on the ක්‍රිකට් short 22 and එක නම් wide. ටිකක් අමාරුයි බං බයි ගන්න නැත්නම් ක්‍රිකට් 19 එක A නම් පුළුවන් wonderful පා delivery to get the edge. ඒ YouTube පැත්තේ කොල්ලෝ ටික මාක් කර වස්තියක් අල්ලහන් කොහොම විකට් එකක් ගන්න ඕපන් පාර්ට්නර්ෂිප් එක හොඳටම වැඩි වා හරි අපි මෙහෙම කරමු Bat on that. අපි මෙහෙම කරමු මචං අපි දෙපැත්ත අපි නිකන් අපි වෙන විදිහට කතා කරමු දැන් වෙන්නේ නැති දේවල් නේ වෙන විදිහට 100ට කලින් විකට් එකක් ගමු 100ට කලින් විකට් එකක් ඈ ඕකේ 100ට කලින් විකට් එකක් බලමු බිම ඇදිලා බං යන්නේ පාර්ට්නර්ෂිප් බ්‍රේක් ගන්න ඕනේ දනාගෙන දාන්න ඕනේ 100ට කලින් විකට් 100ට කලින් විකට් 100ට කලින් විකට් එකක් Edged it. Loud shout. ලගිරි අඩේ තවත් තරු 10ක් අඩෝ දැන් නම් විකට් එකක් යන්න ඕනේ මම මෙච්චර දීපු එකේවා thank you brother ඒ තරු 10ට දස්සා මං කියන්නේ නැහැ මං දස්සා හොඳට දානවා කියලා කිව්ව ගමන් ගහනවා බා Thought it got past them, but a බෙන්ඩිස්ටර fantastic මොකක් හරි dive වෙනවා was බා the ඌ stop. පැනලා වරවලපා අපි තරු එව්වා තමුසෙට විකට් එකේවත් විකට් එකක් ගන්න බෑ මොකද්ද මේකේ තේරුමක් අම්බෝ මේ අංජන දැම්මොත් දාන්න ඔය කමෙන්ට් බා 150 විකට් නැහැ නේද දැන් අනිවාර්ය එකක් යනවා Edged. අඩෝ මේන් ඕවරා සතුටු නැද්ද කිපා 74. මෙච්චර මේ ගහපු මැච් එකේ මේන් ඕවරක් දැම්ම කියන්නේ අඩෝ ඒක අගේ කරපම් බා මොන වස්තිද ඇස්සරි සව් හරි බලමු අල්ලම බෙන්ඩිස් අල්ලන්න අල්ලුවේ නෑ ඉල්ලන්න බා පරාදේ බා ඒ තවත් තරු 15ක් දාලා දිනවා බං ගායෂාන් thank you බං ගායෂාන්ට සාධාරණයක් කරන්න ඕනේ බං තරු දීපු කොල්ලොන්ට අල්ලපා Short and wide. Did well to get thank you some back බං on that. thank you මචං අරු ගෝල් එක දැන් ටික ටික අප් වෙනවා thank you ආ
nice ball Niyama Can't seem to එළගිරි get the ball away. උදිත That's the third උදිත drop බලන්න උදිත ball. මොකද වෙන්නේ කියලා Niyama No runs on that occasion. Got into position nicely, just too early on the shot and දෙන්න couldn't බා find the මේකත් gap. තිර කරමු nice ball Niyama Niyamai එළ Just threw the එළගිරි shot too early. Niyamai ඕස් දෙක වාසියක් නෙමෙයි ඕස් දෙක චාටර් බා ඕස් දෙක චාටර් අන්න Niyamai බං Niyama Hit අඩ that මේන් well ඕවර් off the back දෙකයි යා foot, but couldn't මේන් beat ඕවර් the field. දෙකයි Sri Lanka kept the batters quiet in that over. මේන් ඕවර් දෙකයි යා So මතක far, though, තියාගන්න no කොම්ලෝ wickets for the endeavour. මේන් being ඕවර් දෙකයි shown. Finds the edge. power play ඉවරයි සිරාට කිව්වත් වගේ power play ඉවරයි අල්ලපන් දැන් තමයි මචං ඕස් දෙකකට පස්සේ එක ලකුණක් ගත්තේ නියමයි නියමා ඉරගෙන ඔය විදිහට ඉරගෙන එළගිරි කැම්මක් කල්ලමු කොල්ලෝ යන්න දෙන්න බා අයියෝ Nothing really wrong with the delivery. Got onto the front foot and වෙනසක් found the නැහැ space to get that one to the boundary. තවත් අරුදායක් දීලා දිනවා වෙනසක් නැහැ නේ කියලා Don't need වෙනසක් to do කරන්න anything වෙලාව special. හරි බද්දන්න Line and length is Shit. the key. That shot brings up the half century. Beautiful batting display, very solid. I think this is just the start. Getting nicely settled at the crease now. Would have ස්ලිප් been එකෙන් really ඇච්ච happy ගන්න with පුළුවන් that බිම shot. වැදිලානේ බා යන්නේ ඒකනේ කේස් එක බලපන් මිස් ෆීල්ඩ් උත් දෙනවනේ බා Big edge. මිස් ෆීල්ඩ් අප ෆීල්ඩින් බූ වෙලා තියෙන දනි කරපන් ඒ තැන්ක් යූ බං ඒ තරු සප් එකට ෂි දැන් විකට් එකක් යන්න ඕනේ බං පොතේ හැටියට Huge shout. The bowler seems ඉල්ලන්න very ඕනේ මේ ටිප් confident එකක් with ගියාම ඉල්ලන්න that මතක one. නැත්නම් අම්පයර් දෙන්නේ නැහැ ඉල්ලන්න ඕනේ කෝබා විකට් පොඩ්ඩ තුන්දා විකට් තුන්දා වං යන්න And gone straight to the keeper. ඒ ඉල්ලන්න ඕනේ කෝ නෑනේ ඔය තියෙන්නේ ඔය තියෙන්නේ කැම්බා කාෂාන් After all that thank effort, you they බං just managed to go onto the 100. They'll feel like they've missed out here. ටීලස්ලට ටස්කින් නැහිනවා රාමනුල්ල මේ ගුර්බාස් 51යි බෝල 39 වා Lots of pressure coming into ලෑ the ලෑ bat. ලෑ හසතුල්ලා එන්නේ හසතුල්ලා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තවදුරටත් වනිදු ගැන බලාපොරොත්තු වෙන වනිදු හසලංකට වහාම ශල්‍ය කරන ලෙසයි විදේශ වෛද්‍යවරුන් උපදෙස් දී ඇත්තේ නමුත් කුසලාණයෙන් පසු ඔව් ඒක මම කලින් දැම්ම මලේ ඒ thank you bang thank you ඒ තරු වලට challenge එක completed challenge එක කිව්වේ batsman කෙනකින් wicket එක ගන්න කියලා අපි මේ පැත්තෙන් The right armer is coming Thank on you, from the south end. thank you ඒ තරු දායට සදරු thank you අපේ පැත්තේ තරු කෙලින්ම යන්න දෙන්න SK තරු 50 SK ගන්න Found the thank gap you with ease. SK Wasn't the worst ball thank you'll you see, but මචං it still එතක raced to the සදරු break. වලි තරු 20ක් තව එන තව විකට් එක ළඟ බං අඩෝ SK ගොඩ දවසකින් බං SK උකෝ දත්තේ යම්පත් තමයි ඈ It'll be very disheartening seeing good deliveries smacked around. අපිට මේ challenge එකට ගන්න අපිට challenge එකක් තියෙනවා බලමු තිම්බගේ ඇත්තටම දාලා බලන්න ඕන හොඳයි ඒක බං අම්මෝ Huge edge. අනේ ගායසන් thank you අපි මේ ශ්‍රී ලංකා ජපාන් ගායසන් ජපාන් දෙන්නේ සිරාවටම අඩෝ ජපාන් වලින් අපේ live බලන set time ඉන්න සඳරු අයියා බෑලා ඉන්නේ ගැම්මලම සඳරු අයියා නේ set time බෑලා ඉන්නේ දෙඩිගේ පොඩ්ඩක් එන්න බැරි වුණා කමන්නේ අද ආවනේ ඉතින් දෙගිරියා අපිට මෙතෙක් ගායසන් වසන් තරු 15ක් එත් එක්කම සඳරු අපේ සඳරු වල තරු 20ක් SK තරු 50ක් thank you අපේ තරු ගෝල් එක 18 ළඟයි ඈ Good touch lately. ඒ ගුඩ්බාස් කිව්වට ඒ ගුඩ්බාස් වුණා අමාරුවක් අම දැන්ට ෆෝම් වෙලා ඉන්නේ
report එක නම් ටිකක් Immediately අවුල් බා. underway with some runs. ඔය තරු ගෝල් එක ගෙලින්ම 18 ළඟයි එළගිරි. thank you මචං. අඩෝ කොස්තාට පෙරියමුල් එක දිගට වා. තවත් තරු 20ක් සඳරු ගානේ. thank you බං. අඩෝ ගියා බං සඳරු තවත් තරු 20ක් It බං. was just a little bit too full. Thank you. Beautifully timed. 10 runs added there. Afghanistan Sandaru. 94. සඳරු අයියා බෑලින්නේ ගැම්මනවා. ගැම්මක් කළා මේ පැත්තෙන්. අලු දස්ස පාර්ට්නර්ෂිප් එක බ්‍රේක් කරා. දැක්කන කොල්ලෝ. Captain's going to change things අපි around. දැස්සේ in the දවර field. දාවා. ඒ තවත් තරු 10ක් බං ගයාෂා නම්බර් සිරි. නියමයි. එන විකට් එකක් යන්න ඕනේ. විකට් එකක් යන්න ඕනේ. ළඟ විකට් එකක් ගියා කියන්නේ ගොඩම තමයි යා. ඒ ඕස් 15ට 100 ගහන සීන් එකක් තියෙන්නේ. දෙන්න බා. They'll get at least one. සද්දමහලි මුළු සින්දුවම දාමු ඉතින් ඉවරයිනේ කතන්දරේ. Some ඉතින් මුළු woods on සින්දුව offer. වගේ තමයි. Didn't throw the තාම bat at නතර it. වුණේ. Just made sure of the ඊ bat. තවත් තරු 10ක් බං. තරු තනිකර මේ කාට්ටිය පිස්සු ඇදිලා වගේ බා තරු දාන්නේ. Quick onto that in the infield. thank you මචං thank you දෙන සපෝට් එකට. Maybe they ගුවාහටි should වල pick it තද up. වැසි Very තරංගයේ late on the අතර dot. ගුවාහටි වලට තද වැසි තරංගයේ අතර දැමියට වැඩි ඉඩක් අඩෝ සිරාවටම. ඒක නා වෙන්න එපා. අඩු ගුවාහටි වලට වහිනවලු බා. අයියෝ. ඊ තවත් තරු 10ක් ගාය Exactly where you සංගාණේ want the fielders to අඩෝ. throw as a wicketkeeper. Right අනේ through the thank you බං තරු දාන කොල්ල සෙට් එක ඔක්කොම thank you. එතෙන් මතක් කරලා boys page එකේ membership ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා නම් පොඩි sub එකක් දෙන්න membership එක ගන්න පුළුවන් නම්. moves made in the අපිට field. membership 40 නෑ. එදා 37ක් හිටියා බං දැන් ආයෙ 35ට අඩු වුණා ගියාම ඉතින්. Power and precision in that shot. Full and good තරුවා night. එකනේ ඉරහ පැත්තට Doesn't membership need පයි to ගන්න pay. එක. Didn't have to do much and got 4. අනුබ හායි මචං. අද මැච් එක ෆෝන් එකෙන් බලන්න ආයි Facebook live එක බලන්න පුළුවන්. නැත්නම් dialog view app එකෙන් බලන්න පුළුවන්. විකට් 19 එක buy කරන්න නැතුව crack version එක ගන්න පුළුවන්. game drive website එකෙන් ගන්න game drive. Do they game go drive නා. full? Do they go short? A lot to ponder after the boundary. මේ අපිට ගුර්බාස් විකට් එක කොහමද ගන්න ඕනේ? Got forward and was able to ගණේ drive මුල්ලට the ball. සිරාවට. Lovely shot. ඇයි බං ඊයේ වැහුවා හෙලට යට වෙන්නේ නැති බං. Afghanistan. මේ ගුවාහටි වලට are වහින 101 කතන්දරයක් කියනවා බං. අද මැච් එක අතහැරලා දාන්න උනත් ඒ තරම් වහින සීන් නැල්ලු බං. මේ වෙලාලගේ මලේ වගේ මුනේ දැන්. දිමුත් ගෝස් දෙකට 25 වැඩි බං. තරු දෙන්න මචං තරු අයකනේ ක්ලික් කරලා බලන්න ඔයාලට තරු ගන්න පුළුවන්. තරු ගන්න ඕනේ බයි කරන්න ඕනේ බං. Wells coming into the attack from the south end. අඩු තරු තාව යනවා. අඩු තවත් තරු 10ක් බං. අද එක දිගට සින්දුව බං. තවත් අරු තරු 10ක්. Great thank you shot. බං. At least one on offer. ඒ ගායෂන් පට්ට සපෝට් එක මට ගණන් ගන්න බැරුවා. ගායෂන් තරු කීයක් දුන්නද කියලා බං. එනකොටත් දැම්ම බං. එතකම සඳරු ජනේරු මල්ලි SK අපේ හිරාන් thank you හැමෝටම මේ තරු සෙට් එකම දුන්නාද බං. Doesn't want to අයියෝ. bowl it there. Overpitched and අඩු helped ගුරා to the මොකද බං boundary. මේ වෙන්නේ? Didn't time it at all, but managed to මේ get ගේම් it එක බයි away ගන්න to the ස්ට්‍රීම් boundary. එකෙන් බං. මචං ලයික් 400ට ලයික් 20 අඩු තව. හැමෝම ලයික් 400 සපෝට් එකක් දෙමු. Big shot away this over. Like Now hard they as can up and focus demo. on playing the next ball on its merit. එල ගිරි. එල. තරු අයිකන් එක තියෙන්නේ මචං චෙක් කරලා දැන බලන්න. තරු අයිකන් එකයි සපෝට් අයිකන් එකයි ෂෙයා අයිකන් එකයි තුනම එක ළඟ තියෙන්නේ. අන්න බෝලේ දුකී එලගිරි. Negated the spin well there. අලුත් බැට් Got මචං nicely අයෝද on ක්‍රිකට් top of the 19 එක bounce. ඇති මම ළඟදී නම් බැලුවේ නෑ බං. යන්න දෙන්න බං Good piece of fielding to stop එලගිරි. some runs. එලගිරි. Just I can't don't seem to like get it. the ball away. That's the third dot. අපි ගියා පස්සේ සෙට් වඩේ thank you ගායෂන් තවත් තරු 15ක් දාලා තිනවා thank you බං. ඒ දීපු සපෝට් එකට තරු වැස්සක් බං. thank you මචං thank you බං. End of the over. 5 Lagiri. runs coming from it. Afghanistan are එලගිරි බං 106 අඩෝ for one. ඇඬු සෙකන්ඩ් ඇනිවර්සරි තියෙන කොල්ලෙක් බං. සෙකන්ඩ් ඇනිවර්සරි බැජ් එකක් තියෙනවා.
right arm fast bowler. අයියා සෙකන්ඩ් ස්පෙල් එක මැදින් ගියමු අයියා From the මැදින් කියලා north බලමු end. මචං ෂෙයා පාරක් දෙන්න අමතක කරන්න බෑ ලයිව් එක බලගෙන කොල්ලෝ ටික ෂෙයා පාරක් දාමු ලයිව් එකෙන් බලමු අපි අඩෝ ගයාෂන් නැති හිරාන් මේ පැත්තෙන් ගැම්මක් අල්ලනවා බං Ease හිරාන් through thank the you field. There'll be runs here. මැච් එක දෙකට බං හිරාන් thank you Did well ඊතරු just to get it down දායට towards third for ටිකට් some තමයි ඕනේ runs. ක්‍රිකට් 19 එකේ බෝලින් චේන්ජ් කරන්න කී මේ ජොයිස්ටික් එකෙන් නම් බෑක් බටන් එක බෑක් එකකින් නෙමෙයි මේ ජොයිස්ටික් එකේ මේ මේක තියෙන්නේ මෙන්න මේකේ අප් එක වල තමයි චේන්ජ් කරන්න ඕනේ thank you බං හිරාන් නියමා එළගිරි අද තරු සද්දේ නතර වෙන්නෙම නෑ Not a බං great delivery, got it full and lucky not to be hit to the boundary. උඩ්බාස් විකට් එක ගන්න ඕනේ බං කොහොම හරි දෙන්න බා නියම එළගිරි විකට් එකක් ඕනේ එකෙන්ම විකට් එකක් ඒනද කලින්ම විකට් එකක් ගන්න ඕනේ අනිවාර්යයෙන්ම අඩෝ තරු සද්දේ දැන් ඊට 15ක් විතරනේ අල්ලපන් Maybe they didn't pick it up. Very late on the shot. අයියෝ ලයියා මාර try එකක් දෙනවා බං විකට් එකක් දාන්න මේ පැත්තේ ලයියාගේ බලමු සෙකන්ඩ් ස්පෙල් එක විකට් එකක් ගමු කොහොම හරි Massive edge. A brilliant throw in from the deep caps off what was a fabulous piece of field. Time to keep the pressure on now. Great last ball to find the edge. It's just a case of finding the same spot. යන්න දෙන්න බා නියම Collect that one, එළගිරි simple as you like inside the රොස් ring. යමි හායි ඉතින් ටුඩු ගේම් එකේ ටූර්නමන්ට් මොනවද දෙන්නේ ඇසස් තියනවා වර්ල්ඩ් කප් තියෙන සෙට් එකක් තියෙනවා බා Afghanistan are බයි හතරෙන් 108 දෙනවා බා for 1. ගේම් ඩ්‍රයිව් එකේ ෆ්‍රී ගන්න පුළුවන් මේක බා Middle that one, great timing. Moving the scoring along with an excellent six. It's going to need better bowling to prevent a තරු ට්‍රැක් එකේ century. නේම් එක මම පෙරියමුල්ලයි සඳමාලි මික්ස් එකක් තියෙන්නේ ඒක බං මට ඒක පෙරියමුල්ලෙන් සඳමාලි මික්ස් රීමික්ස් කියලා ගන්න කෝක එන උඩින්ම බා Just need to keep it simple. Line and length, around about off stump, and that'll force the mistake. Well placed, should get a single. ගුර්බාස් 72යි බා That was a Gracias, solid Dave. shot. Driven Emma? off the front foot. Fantastic cricket shot. Probably deserved more from it. Nice shot, runs possible. නතර කරන්නත් ඕනේ එස්කි අඩෝ He was තවත් absolutely a තරුතියක් second මචං on them, thank you being SK a little bit too risk averse. මැසේජ් එක දාපන් ඉන්බොක්ස් බලන්න මල්ලි Out the middle. මේ පොඩ්ඩින් බලන්න මේ මගේ ෆෝන් එකේ charge එකේ තියෙන්නේ බා Finds ඒ the thank field you with බං ඒ that තරුතියට No අඩි runs අපි on that දරු ගෝල්ලේ occasion. වලු Got into position දරු ගෝල්ලේ nicely. Just දාන්න too ළඟයි early on the දාන්න shot ළඟයි and thank couldn't you find the gap. අල්ලපන්කෝ Just missed the line. Not the worst delivery, but that was dispatched with interest. Everyone just watched that in awe. අද මැච් එක ලයිව් වෙනවද අද මැච් එක ලයිව් වෙනවා මචං You can see ලයිව් වෙනවා YouTube ලයිව් වෙන්නේ නැහැ අර Facebook ලයිව් එක වගේ බලන්න පුළුවන් how good this pitch can be for batting. You want the player coming forward, but it's a tight margin. Only a touch full and put away. Some adjustments to the ස්ටාර්ස් දාන්න field. මචං තරුව එකෙන් ක්ලික් කරලා ස්ටාර්ස් බයි කරන්න ඕනේ බා weren't given much of an opportunity. A very ක්‍රිකට් tidy 22 එකේ over. ක්‍රිකට් 24 එකේ ඩිෆරන්ස් එක බලමු මචං අපිට තාම මුකුත්ම කියන්නේ පොඩ්ඩයිනේ දැනගන්න හම්බුනේ There'll be runs here. ලයික් කරමු බොයිස් ගුඩ්බාස් කේස් වගේ කියන්නේ බං මේකනේ බං ගුඩ්බාස් විකට් එක කොහමද ගන්න try එකක් දෙමු අපි ලයිව් එක ආරේ ලගිරි බලන්න
ෂේ ලයිය විකට් එකක් ගමු ලයියගේ හතරවෙනි ඕවර යන්නේ මේ Super catch. මචං ෆීල්ඩ් එක ඇදුවා බවුන්සර් එක දාලා මොලෙන් ගේම ගැව්වේ අවුට් බං විකට් 24 එකේ මල්ලි මේ ග්‍රැෆික් පැත්තෙන් ෆ්ලේස්ලා කැරක්ටර්ස් පැත්තෙන් නම් හදලා තියෙන සුපිරියර් වර මේ කාවද මේ රෂීඩ්ම ලයිසන් මේගොල්ලෝ මේ ගොඩක් ෆෝකස් කරලා මේ පාර ලයිසන් ප්ලේස් කරන අපි දන්නේ නැහැ බලමු කොහොම වෙයිද කියලා ඇනිමේෂන් පැත්තෙන් කට්සෙන්ස් පැත්තෙන් නම් වෙනසක් නැති වගේ දැනට පෙනුන තාම ට්‍රේල් එකක්වත් මුකුත් දාලා නැහැ බං They just need to rotate the strike early බලමු on. කළුදු බල් එක තමයි බලමු ගත්ත විකට් එක හරියටම ගුරාගේ විකට් එක ගත්තම ලයිය ගත්ත විකට් එක ලයිය ගත්ත විකට් එක ගන්නට අන්න කරන්ට් එක ගියානේ Lovely hook shot. Might even make it to the boundary. This is where they can be so good because they were so quick to get back and onto this. හරි ෂේප් හරි ෂේප් A good contest here at the moment. 4 off the last ball, and it'll be interesting to see how the bowler can boys respond. like එක දෙන්න අමතක කරන්න බා කට්ටිය like එකක් දාමු Couldn't get it through the field. හරි Zazai shakes their head. It was there to boys be like hit, කරා but අපිට like didn't make the 500 most කට of it. මචං like 500ක් වෙන තව ටිකයි තියෙන්නේ හැමෝම like එකක් දාමු බලන් ඉන්න set එකම අම්මෝ There's ඒක නම් really wide දැල්ලා great ඉඳන් bounce බන්දලා in this pitch. Seems to be surprising the bowler. But that's all the short stuff for this over. ලයිය කොහමද ඒවර විකට් එකක් දැම්ම There'll be 1 run here for them. Got forward well and was able to drive the ball. A lovely shot and good running. අපිට boys දැන් විකට් දෙකක් කියලා තියෙන රේට් එක තාම 6 ගාන තියෙනවා නේ බං රේට් එක 6 ගාන තියෙනවා හැබැයි End of the over. 7 off. අජේ ජඩේජා පත් කරලා තියෙනවා ඇෆ්ගනිස්තාන් මෙන්ට් එකේ දෙන්නේ 29 for 2. හරි අපිට මචං බෙල්ලාගේ ඕස් දෙකට 19ක් යවුනේ බෙල්ලාව තියුම් මේ පැත්තේ බෙල්ලාට 19ක් වැදිලා තියෙන්නේ DDS ට දීලා බලමු අපි Silva, the right armour. මැච් එක දෙකට තියෙන්නේ බං IPL ලයිසන් නිසා අපේ IPL ගාන සෙට් එක ලයිසන් වෙලා ඇති ඔව් කැරක්ටර්ස් ටිකක් හොඳට හදලා තියෙන සීන් එකක් තියෙන මේ පාර වෙන්දර වැඩි ඒවා ෆීල්ඩ් එක ඇඩ් කරන්න ඕනේ බා රෙඩ් බෝල් නියමයි ඕවයන් එලගිරි ෆීල්ඩ් එක හදලා ගමු විකට් එකක් ගන්න ඕනේ මේ පැත්තේ විකට් එක අනිවාර්යෙන්ම ෂෙයා පාරක් දෙන්න මතක කරනවා බොයිස් කට්ටිය ෂෙයා පාරක් දාමු නයිස් බා නියමයි ඉරි කරන්ට් යන වෙනවා ඊට මුගම් මේ දවස්වල ටික කවුල් ඉතින් මේ වැස්ස සීන් එකත් එක්ක නයිස් බන්දානා නයිස් බං එලගිරි Right over the top of it. Nicely smothering the spin there. මතීෂ මහී වනි ඒක තමයි නේ හොඳට මේ අපි ඕස් ගහන්නේ මචං අපි ඕස් 40 ගහන්නේ ඒ සෙනුර අඩේ අම්මට්ටා සිරි සෙනුරා මතක් කරන්න ඕන පිස්සු අක්කා අඩෝ කොල්ලොන්ගේ දින ලොකු හීනයක් මගෙත් ලොකු හීනයක් සෙනුරා මතක් කරන්න ඕන සෙනුරා පට්ට ඩ්‍රීම් එකක් ඇචීව් කරගෙන තියෙනවා වොයිස් ඔන්න ඇවිල්ලා ඉන්න මේ පැත්තට iPhone 15 Pro Max එක ඕන කෙනෙක් යම්මත්තා ඊයා කොල්ල අරන් තියෙන iPhone 15 Pro Max එක මන් දැක්කා වීඩියෝ දාගෙන අඩෝ එල්ලගිරියා ආසියක් බං ඉතින් 15 Pro Max එකක් ඕනේ 14 Pro Max එකක් හරි ගන්න ඕනේ වා මගේ ඇඳ මේ මචං මගේ ඉස්සර ඇඳ හරිද මම මේක නෙමෙයි දැන් නිදාගන්නේ මේ මගේ ඉස්සර ඇඳ මේක කොහෙදවත් දාන්න තැනක් නැහැ මම නැත්තම් මම කැමති නැහැ මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මෙහෙම ඇඳක් පේන්න දිනවට
කරන්න දෙන්නේ මේක දාන්න තරක් නෑ බා මම මේක නිදා ගන්න මේ කාමරේ මං එන්නේ ලයිව් දානකොට විතරයි මේ කාමරේ ඉන්නේ මේ යන් ඉස්සර නම් මේක තමයි ඉන්නේ අඩු ෆිල්ම් එහෙම දාන්න බලන්න PC එකේ දැන් ඉතින් මේක නිදා ගන්න එලගිරි ලයික් එකක් දෙන්න බොයිස් ලයික් එකක් දෙන්න කට්ටියම අනිවාර්යෙන් අපේ සෙනුර වල්ලිකෝ thank you සෙනුර තරු 50ට සෙනුර අපේ ගිය මාසේ টপ ස්ටාර් සෙන්ඩ් ඉතින් ඒකේ පෝස්ට් එක දාන්න ඕනේ අපේ টপ ස්ටාර් සෙන්ඩ් එකේ පෝස්ට් එක දාන්න ඕනේ ගිය මාසේ টপ ස්ටාර් සෙන්ඩ් තරු 9000 ගණනක් කරේ 8000 ගණනක් කරේ දාලා තිබ්බා බා iPhone ලොකුද iPhone ලොකු නෑ මම ඉස්සෙල්ලාම Samsung user කෙනෙක් හරිද මම මචං Samsung use කරන්නේ මට දැන් මේ Samsung S23 Ultra එකක් ගන්න බෑ ඉතින් ගන්න හිතන් හිටියේ ඇත්තටම වෙච්ච ප්‍රශ්නත් එක්ක මට ඔයාලා දකින්න මගේ page එකේ වෙච්ච ප්‍රශ්න ගොඩක් දේවල් එක්ක මට දැන් ගන්න බෑ ඒක මේ මම ෆෝන් ගන්න අදහසක් ඇරියා මේ කියන්නේ ගන්න හිටියේ මේ Samsung වල මේ දවස්වල තියෙන ප්‍රශ්න එක්ක ගන්න හිතෙන්නේ නෑ බා ඒකයි කේස් එක හැබැයි මේ නැත්තම් මං පට්ට ආසාවෙන් හිටියේ මම Samsung තමයි දිගටම යූස් කරන්නේ බා හරි අපි දැන් මචං We've seen good control and spin from this Cricket 24 එක අපිට gift කරනවා කියලා තිබ්බේ අපේ කවුද රොමානු අපිට gift එකක් විදිහට දෙනවා කියලා තියෙන අපිට Cricket 22 එකේ gift එකක් විදිහට දුන්න අංජන very quick out there S23 Ultra පට්ටවම් පාර වැඩියක් තියෙන එකේ That's what happens if you stray a little down the leg side. It's too easy just to glance the ball off the pads and take easy runs. දෙන්න බා අසලංකගෙනුත් අපි දානවා අද වෝම් එකේ ඕවර්ස් දාන්න ඕනේ බා ඒ ටිකක් රේට් එක වල අඩු වුණාද නෑ That නේ shot බා sees them get their innings started. නවීන් හයි මචං කොහමද ලයික් එකක් දාමු ෂෙයා පාරක් දෙමු කට්ටිය එත් එක අම්මෝ Speared away. Don't think it'll go all the way. Zaze got it into the gap and the ball did the rest. Brilliant shot. මැච් එක තමයි දෙකයි නේ 12 වෙලා A little Samsung M02s එක හොඳයි නේදයි කියලා දෙනවා බජට් රේන්ජ් එක හොඳයි මේ ඔයාලා ජොයින් වෙන්න බොස් මගේ group එක Samsung Galaxy Cup ශ්‍රී ලංකා කියලා තියෙන members-ලා දැන් 50000ක් ඉන්නවා ඒක මගේ group එක බා ඉස්සර මම කරේ ඒක දැන් නම් වෙන මේ මම ඉන්නවා මම තා මේ admin එකේ මම හැදුවේ group එක මේ දැන් මට මේ gaming scene එකේ ඉඳ අපේ අනිත් admin-ලා ටික තමයි කරන්නේ ඒක සරබම් මම ෆෝන් ගැන පෝස්ට් දානවා මං Android වැඩකාරයෙක් හිටියා PC guide එකේ හිටියා තව සෙට් එකේ හිටියා බා getting nicely settled at the crease පස්සේ මං ඒක අත්හැරියා මේ ගේමින් ෆීල්ඩ් එකට ආවත් එක්කම මොබයිල් ෆෝන් ගැන දාන ආටිකල් ලියන එකේ අත්හැරියා බා ඔයත් ගේම් එකක් ගේන්න වල්ලි ගේම් ගේන්න බෑ කියලා නම් දෙයක් නැහැ කොහොම හරි ගේනවා බා බෑ කියලා හිතන්නේ නැහැ කවදා හරි ගේම් Would have hoped to find the road. බස් වලට අනේ මන් තමයි මන් දැක්ක ඉතින් ඕක දෙපැත්තක් තියෙනවා බං ඒ දෙපැත්තක් තියෙනවා සමහර ඒවා තියෙනවා පොඩ්ඩක් ඒ දේවල් ඕව ගිය අවස්ථා දෙන්න ඒවා ඔහෙම ඕව කියන විට ඕවගේ දේවල් වලට මුණ දෙන්න වෙනවා ඉතින් ඒක දෙපැත්තක් තියෙනවා බස් එකක් මොඩිෆයි කරලා කරන එක වැරද්දක් මන් දකින්නේ නැහැ වාහනයක් කාර් එකක් ඒ බයිසිකල් අනම්මන මොඩිෆයි කරන්න පුළුවන් බස් එක මොඩිෆයි කරන්න පුළුවන් කියන එක වැරද්දක් දකින්නේ නැහැ නමුත් මොඩිෆයි කරලා ඒවෙන් කරන යම් ක්‍රියා අනුමත කරන්න බෑ මචං. පාරේ ගිය විදිය යන විදිය මිනිස්සුන්ට ඒක කරදරයක් වෙන විදියට කරනවා නම් ඒක ගොඩක් අවුල් බක්. එතකොට ඔය වගේ දේවල් වලට මුහුණ දෙන්න නැති ඒ නිසා මේ බස් වලට ආදරය කරන කට්ටිය ඉන්නවා මේ කට්ටිය ඒව මොඩිෆයි කරන ලස්සන එහෙම දකින්න ආස කට්ටිය ඉන්නවා. සහ ඉතින් උතන දෙපැත්තක් තියෙන ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. මොකද වෙන්නේ නෙමෙයි දැන්ටත් මම හිතන්නේ ගොඩක් තීරණ අරන් තියෙන්නේ. අය Facebook group එක මොනිටයිස් කරන්න බැරිද? group නම් මොනිටයිස් කරන්න බෑ දන්න තරමින්. හැබැයි ඔයාලට පුළුවන් group එකේ members-ලා හොඳ community එකක් ඉන්නවා නම් foreign audience එකක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඒ audience එක ගැන දැනුවත් කරලා ඔය ලංකාවේ ගොඩක් group තියෙනවා ඔය වගේ. අර ඒ වගේ group වල post එකක් දාලා sponsors-ලා ගන්න පුළුවන්. එයාලගේ ad campaign එකක් කරන්න ඒ වගේ ගන්න පුළුවන්. Ammo! Unplayable. බලාගෙන ඔය පාර ගිය විදිය වැරද්ද කියලා තිනවා. අයි! අන්න ඒක තමයි නේ මම දැක්ක වීඩියෝස් කීපෙම. අර එකක් ඇක්සිඩන්ට් වෙලා දැක්කද අර මේ කණ්ණාඩියක් ඉස්සරහට ගහපෑ කඩාගෙන ඩ්‍රයිවිං සීට් එක ඉස්සරහට ඇවිල්ලා තිනවා බා. ගේම් CD වල තියෙන ක්‍රිකට් ගේම් හොඳයිද?
මෙහෙමයි දැන් නම් ගේම් DVD වලට එන්නෙම නැති තරම්. දැන් ඉස්සරහට දැන් කොහොමත් PC වලට DVD ROM එන්නේ නැහනේ. නෑ. Huge appeal. දැන් ROM එන්නේ නැහනේ බා. දැන් ඉස්සරහට ROM නෙවෙයි පිනුත් නැති ඉස්සරහට බා. Get the edge. You've got to keep hammering away at that spot time and again. They've picked the gap. Perfect timing. අඩුම රේට් එක තියන් එනවා බා පට්ටටම. played and it was 4 runs all the way. මොකද කරන්නේ? මේ ගේම් එක ක්‍රිකට් 22 බා. I'd like to see ෆීල්ඩ් එක කඩමුනේ බා. ෆීල්ඩ් එක ඇතර දාම මේක හරියන්නේ නැති සීන් එකක් තියෙන්නේ මේම ගියොත් නම් බා. ආකාර ගේමක් ගන්න වෙනව නැත්නම් හරියන්නේ නැහැ බා. Aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. Yep. Timed it nicely. Look for a couple, you'd think. Chance Good running. It needed to be as well. Probably closer than they expected. Danny ලංකාවට එනවා. අද නේද Danny ලංකාවට එනවා කියලා තිබ්බේ. ඒ ඕරෙට ගියද බං 4යි 8යි 9ක් වැදුනා බං. ෂි. Edge. Keeper can't take it. Not sure anyone will cut that off. මොකද කරන්නේ? Loud shout. බෝලේ අල්ලන්නේ නැද්ද? අරුන් දෙන්නට කකුල් කඩਿੱත්තු වැදෙනවට දුවන ඉවරෙන්නේ. අර බලපන් යට. දුවන වරුන් දෙන්න පිස්සු වැදිනවා වගේ යට බලපන්. යකෝ මේව ගැහුවොත් 300 වරක් නෙවෙයි 500ක් විතර ගන්නවා. අර අරුන් දෙන්නම එක පැත්තේ අර. ඊයර බලපන් යාර අරුන් දෙන්න අර දෙන්න එකේ කිර වේගින් දුවන අර බලපන් යට මේ බලපන්. ඊ කවුද එකේ දුව අර පැත්තේ දුවද්දි මේ පැත්තේ රන් එකක් තරන් ඉවරයි. අර බලපන්. හොම්මෝ ඒ මොකද මේ? අඩෝ දිමුත් කරරත්ත මම් බෝලේ අල්ලන්නේ දිමුත් කරරත්ත මං අල්ලන්නේ උළුවන්න ඕන දෙයක් කරා මං නම් අල්ලන්නේ බලන්න කැමති නම් ඕන එකක් කියලා බෝලේ අරන් ඵලයක් මං අල්ලන්නේ ඉස්සද බලන්න කැමති නම් ඕන තරම් දුවලා කකුල් දෙක මේ උඹලට මහන්සි නම් උඹලා ගෙදර ඵලයක් හිතුනොත් මං ගෙදර යනවා මැච් එක නවත්තලා මං අල්ලන්නේ බෝලේ ඉස්සද කවුරුත් කියන්නේ මම බෝලේ අල්ලන්න කියලා ඒ කැමති නම් උඹලා එක කවුරුර එක කියලා බෝලේ අරන් ඵලයක් මම මෙතනින් හට අඩියක් තියන්නේ කකුල හොල්ලන්නේ මං අර අතර කෙල්ලෙක් ඉන්න එහා පැත්තේ මං ඒකේ මේ ක්‍රවුඩ් එක පැත්තේ මං ඒ කෙල්ලත් එක්ක කතා කරගෙන ඉන්නවා බා නංගි කොහොමද මොකද වෙන්නේ මම මැච් එක මෙතනින් යන ගහන්න නැහැ නංග පුළුවන් දෙයක් ඔයාලා කරන්න මං ගහන්න නැහැ මම අපි දෙන්න ඕන නම් chat එකක් දාන්නෙම මෙතන ඕම් මම මැච් එක මට වැඩක් නැහැ මං ඕන නම් මේන් මැච් වලට අවිල සෙල්ලම් කරන්න මට ඕම් මම මැච් වැඩක් නැහැ අරුන් දෙන්න හරි දුවන මට වැඩක් නැහැ සත්ත පහකට ගේම් එක සේව් කළා අපි එක්සිට් ලයිමු එක්සිට් ලයිමු ඔටෝ සේව් වෙච්ච තැනදී එතනින් පටන් ගමු. ගේම් එකේ ඔන්න බග් එකක් තියෙන තැන සෙට් න දැක්කනේ. දිමුට්ට මල බෑන්න බා. හරිද? මල බෑන්න බා. මල බෑන්න බා. මල බෑන සාධාරණයි. ඉලගිරි දැන් හරි දැන් අපි වෙච්ච වැරද්ද හදාගමු අපි දැන් මේ පැත්තෙන් ස්ලිප් එකක් කියමු දාලා වෙච්ච වැරද්ද හදාගමු බා. The captain making some adjustments to the field here. Too good. Not sure anyone is going to cut that off. Just need one of the cameramen to send that one back. A little bit of whip, but clinically put away. Is a saikare ganone ba. Really playing all their shots that over. Really expensive. Some adjustments to the field. A new bowler is coming into the attack. බලමු මොකද වෙන්නේ කියලා නේ බං.
අන්නලා එලගිරේ Good piece of fielding to stop some runs. කවුරුත් නැති තැන ලංගමු අපි ගේ මැද සාලේ දිමුත් එම සින්න හිටියේවා ලයික් එකක් දෙන්න බොයිස් ලයික් එකක් දෙන්න අවද කරලා ලයිව් එක බලගෙන කොල්ලෝ ටික ලයික් කරමු Yeah. Great shot. At least one on offer. අඩෝ අපි අඩෝ නැවැත්තුවා නයිස්ලි නියමයි නගිරි ෆෝන් එක මේ ගහන්න බෑ බා දිම්මට මල පැන්නේ නැණි ලෝය නෝන එක ලංකාවට ආපු නිසා ඒක අංගිතෝ එමක් කර සින්න එක ඒකේ හින්දා බා Good running. A few moves made in the අඩෝ field. බලවන් ගැම්මන විකට් එකක් ගත්තොත් නැති චැලෙන්ජ් එක කම්ප්ලීට් නයිස් බා Nice නියමයි solid defensive shot. ලයික් කරමු तो අපේ අම්මට SL VCL के අපේ ගයි ඇවිල්ලා ඉන්නා 24 ගේ නම් මේවා හදන්න ඕනේ බං නැත්තම් අර වැඩක් නැහැ 19 එකේ ස්ලිප් බෝඩ් එකෙන් කැච් යනවා ඒත් එක එකවත් අල්ලන්නේ නැහැ කියලා දෙනවා අඩෝ ඒක 19 එක නේ හැදෙන්නේ ආයි අප්ඩේට් වෙන්නේ නැහැ 19 එකට බං I think that's called for the front foot. Not by much, but that doesn't matter. අනේ බොයිස් අපේ SLBC ගේ ගයි ආයෙත් ඉන්න මේ පැත්තට thank you මේ පැත්තට ආවට Didn't keep the foot behind the line. Just a slight tweak to the run up. Good work there on the boundary. There'll be one run here for them. Decisive running might have gotten two. They made it easily, so in the end, poor running. There'll be runs here. UTV free දෙනවලු World Cup HD quality මොන event TV එකෙන්ද like කරමු boys like එකක් දෙන්න අමතක කරන්න බා like එකක් දාමු nice බං එලගිරි සසයි නැද්ද බං මේකේ shakes their head. He was there to be hit, but couldn't make the most of it. End of the over. 12 runs coming from it. Afghanistan are 167 දලා විතරයි බං මේ පැත්තේ for 2. හොඳට දාන්න Nice shot. මට එක ලකුණු මේ එක නතර කරන්න බෑ මචං එක දෙන්න වෙනවා එක නතර කරන්න බෑ මම ලොකු පාරවල් ටික නතර කරගත්ත නැති Onto the බං front foot and punched it nicely. Would have hoped to find the rope. dot ball Straight to the නියමයි fielder. Jose will be frustrated with that shot. අපිට විඩු පැත්තෙන් ෂෙයා The පාරක් ball දෙන්න was අමතක there to කරන්න බා hit, බොයිස් but ඒත් එක්ක couldn't මතක් find the කරනවා gap. like 500 පේනවනේ දැන් like 500 තව like 12 අඩු අපිට through the Facebook field. පැත්තෙන් There'll be YouTube පැත්තේ runs like here. කීයද YouTube පැත්තේ like කීයද like 500 තව like 12 අඩු Facebook පැත්තේ හැමෝම like එකක් දාමු 63 දෙනෙක් ඉන්න follow කරන්න නැතුව බලන්න ඔයාලට comment දාන්න බැරුව බලන් ඉන්න ඇති 63 දෙනෙක් ඉන්න follow කරන්න නැතුව ඉතින් ඔය 63 දෙනා ගැම්මඩම follow Well පාරක් දෙමු played. page එක Should get a single. අපිට followers ලා පන්ට අපිට බලමු 99000ට යන්න පුළුවන් 99000ට තව 500 ගානක් අඩු වෙලා තියෙනවා දනා කෙට් එකක් දනා කෙට් එකක් They'll get at least one. පරාදවා ෂේ පරාදේ Decisive running might have gotten them too. You look at that, and I'd say they would have made it easily. Poor running in the end. මොකද කරන්නේ Got forward and was able to drive the Red ball එක හත ගාන lovely යනවා. shot in good running. ගහින සීන් එකක් තියෙනවා බං මැච් එක අතාරින්ද කියන අත වැස්සෙන් බාධා ඇතුළේ තරඟ අතරලා දාන්න තියෙන ඉඩ වැඩි සීන් එකක් තමයි කියන්නේ Bit of a change up in the field now. ලයික් කරන්න අමතක කරනවා බොයිස් ලයික් එකක් දාමු කට්ටියම cricket 22 system requirements මොනවද මචං RAM එක අඩුව 8GB ඕනේ VG එක GTX 650 660ක් වගේ ඕනේ ඒත් එක්කම ඔයාට Core i5 4 gen එකක් වගේ තිබ්බ shape බා Maybe they didn't pick it up. සසයි Very ඩීටේල් late අඩු on the shot. සිරාටම අඩු ඇවිල්ලා වන් ඩේ එකට ඇවිල්ලා ගහනවා කියහන්කෝ දාගෙන වෙන්න දෙන්න බා එක ලකුණයි ලගිරි ඔක්තෝබර් 5 ගේම් ට්‍රේලර් එක දානවා බා cricket 24 එකේ like කරමු boys අඩු අපිට ඉස්සෙල්ලා තරු එන තරු සද්දයක් ආවා දැන් මේ පාර දැන් තරු කුත් සද්දයක් නැහැ boys අපි තරු ගෝල් එක බලමු 18 අරන් යන්න පොඩි සප්පයක් දෙමු boys පුළුවන් කට්ටිය සප්පයක් දෙමු
Nice bang. Niyama. Little bit of confusion out in the middle, but they've got back quickly. No harm done. Both තරුව batters එකනේ ක්ලික් කරලා survived. බලන්න පොයි සමහර ඔයාලට ඩොලර් එකට තරු 99ක් ගන්න පුළුවන් ඔෆර් එකක් ඇවිල්ලා ඉතින් බලන්න ඒක තියෙනවද කියලා. එකට නම් දෙන්න ලේසි එකට බං. බලමු. ඊ ගහපන්. Shit. Cricket 24 අපේ gift එකක් විදිහට හම්බෙන සීන් එකක් තියෙන මෙයා ගානේ. ප්‍රමාණු ගානේ. අඩෝ 8.3යි 50යි බං. Shit. වට්ට ගෑයිල්ලන්නේ ගැහුවේ බං මෙයාකා. බලපන් උංගෝ කවුරු එකකින් ගහනක පැත්තෙන් බං. ඇත්ත මැච් එකේ මේ දෙයම තමයි වෙන්න ඕනේ බං. කලබල නැතුව ගැහුවොත් මේ පිච් එක ගහගන්න පුළුවන්. ඉතින් ගේම් එකේ තේ විදිහට යනවා බං. ඕස් 25ට 176ක් ගහලා බං. අඩෝ තව ඕස් 15යි තියෙන්නේ. අපි ඕස් 40ක් ගහන්නේ. දනා බෝයි දනා ලකුණු දෙන්න බා දනා ලකුණු දෙන්න බා එමයි දනා අමොන් දනා ඉරි කලකුණයි කයි දනා ඔහොම රේට් එක පොඩ්ඩ අඩු කරගෙන ඕවරයක් දාමුද රේට් එක බස්සන්න Exquisitely down the front foot, a gorgeous looking drive. Could have been worth more. අමොන් දනා දෙන්න බන්නියමා එලා මැච් එක ඩයලොග් එකේ මොකද 68 ඩයලොග් එකේ ඊයේ වෙස්ට් ඉන්ඩීස් කෙල්ලෝ ගෑවිලා අඩෝ ඊයේ වෙස්ට් ඉන්ඩීස් කෙල්ලොන්ගේ මේ මැච් එක තිබ්බනේ කා වෙස්ට් ඉන්ඩීස් ලගේ ඕස්ට්‍රේලියාවේද Great timing, right off the meat of the bat. That's just silly. The power on that shot is incredible. That's the sort of shot you want to see at a cricket match. Just need to keep it simple. like එකක් දාමු Line කට්ටිය. and length around Like එකක් about දෙන්නම off දැන් stump. කරලා like කරමු. That'll force the mistake. Nicely played. That ball has been hit. It's flown into the crowd. To get that much power coming forward on the front foot is ridiculous. The Silver has had a pretty good over. Just needed a bit more luck to find a wicket. That was a solid shot. Driven off the front foot. Fantastic cricket shot. ශහීඩි Probably deserved පැත්තෙන් more from it. ඇත්තටම මේ රෝල් එකනේ ගන්න මේ පැත්තේ විකට් එක තියන් ඉන්න එකනේ ඌ කරන්නේ බා Massive edge. Brilliant bowling. Having got the edge the previous ball, they now know the areas that they need to be hitting. The captain making some adjustments to the field here. Collects that one, simple as you like, inside the ring. ගේමින් කවියා Floated that one up and බොයිස් ලයික් එකක් දෙන්න අමතක කරනවා කට්ටිය ලයික් එකක් දාමුද හැමෝම ලයික් එකක් දෙමු බලන්න සෙට් එක ලයික් එකක් දාමු hit well, but couldn't beat the field. Some adjustments to the field. Solid defence, very compact. ඩිවිලස් කියලා දිනන්නේ මේ පාර ලංකාව වෙනසක් කරනවා වෙන මේ සැරේ ඉන්න ටීම්ස් වල අන්ඩර්ඩොග්ස් වල තමයි ලංකාව කියලා තින්නේ catch. Picked the slower ball right away. Wasn't a bad දිනුත් delivery. රත්නේ but ගැහුවා වෙන්න dispatched the boundary with ease. ඒසේවා බලපන් ගහන ගැහිල්ල Getting nicely settled at the crease now. Would have been really happy with that last shot. Hit that well off the back foot, but couldn't beat the field. End of the over. 9 runs coming from it. Afghanistan are අපිට හිටන හොඳම බෝල 199 දැනට for ඉන්න 2. හේමන්ත The right armour is coming on to bowl from the south end. බෝලින් චේන්ජ් කරන විදිහ තමයි මං කිව්වේ මල්ලි මේ ජොයිස්ටික් එකේ මේ අප් කී එකෙන් තමයි බෝලර්ස්ලා මෙතනින් අරගෙන මෙහෙම ගිහිල්ලා මෙතනින් නෙක්ස්ට් බෝලර් කියන එකට ගිහිල්ලා බෝලර්ව සිලෙක්ට් කරන්න ඕනේ
Yeah. Kadda me pinne. Nෑ බං. ඇටැක් යන්න නැතු මේ බලපන්කෝ බං. පුදුම දුකක් අපි විඳින්නේ. The captain's going to change things around in the field. Right there. Couldn't get it through the field. Not a great delivery, got it full and lucky not to like එකක් දෙන්න අපිට කලබ කොල්ලෝ like එකක් දාමු හැමෝම. hit the boundary. Kalakunai. Che. Daniel ba dia main dia main lagi. Mana wicket on na hira kala gam wicket on na. Ela dia main hema lagi di. A little late on that, no run scored. දැන් 11 නේ ඩයලොග් පාර්ට් එකෙන් ඩයලොග් එකට වයින් සතිය යන්නේ POT එකේ World Cup එකේ HD free දීලා බා. එල්ලම තමයි නියමයි. No runs on that occasion, got into position nicely, just too early on the shot, couldn't find a gap. That's the over. Afghanistan are 201 for 2. Wells, the left armer, is coming on to bowl from the north end. Absolutely nailed. That's a brilliantly aggressive shot, gets onto the front foot and it's flown over the boundary. A little short on that occasion. Just a little fuller. Too short on this pitch. As we've seen already, makes it very easy. An invitation that was accepted by return of post. Wells will be disappointed with that delivery. Nice timing, good batting, won't get to the boundary. Got to the boundary, last ball, punches it into the gap to get a single. Excellent batting. Yeah. Into the gap, nice shot. Fine placement and enough timing to get that ball away to the boundary. You can see how good this pitch can be for batting. You want the player coming forward, but it's a tight margin. Only a touch full and put away. Boys, අපේ Facebook live එකේ share පාරක් දෙන්න මම දැන් කරනවා බලගෙන කොල්ල ටික share පාරක් දෙන්න. Yeah. Lovely shot. Good seam position, but overpitched and got what it deserved. Didn't time it at all, but managed to get it away to the boundary. That sees the completion of the over. A good one too. Not many opportunities to score. අපිට මුලින් බැට් කරන්නත් තිබ්බ බා. Time that brilliantly. බැට් එක දෙකට. Don't mind getting hit for runs. What's important is to focus on getting the next ball right. Good cricket all round. A good delivery and well to the fielder. ඒ කීයක් ගහයිද? ඉතුරු ඕස් 10ට කීයක් ගහයිද? ඔයාලා හිතන්නේ ඉතින් බොයිස් මොකද කියන්නේ? ඉතුරු ඕස් 10ට කීයක් ගහයිද? ලකුණු දීලා අතලක් ගන්න ඕනේ. මේක බොම්බෙන් පුළුවන් මාර try එකක් දීලා විකට් එකක් ගන්න. එහෙනම් ඉතාල එක මෙච්චර මේ විදිහට යන්න දෙන්නේ නැහැ. The gap perfectly. Picks up 4, a lovely shot, a pretty good ball too. They're seeing it well out there at the moment. Do they go full? Do they go short? A lot to ponder after the boundary. Thick edge. End of the over. Afghanistan are 230 for 2. That was dieting. It was the Hagan Kavakan, Villa, The left arm medium bowler is coming into the attack from the north end.
field එකට වෙනස් කරන්න ඕනේ. Wait. Boys like එකක් දෙන්න අපිට කරනවා අටේ like එකක් දාමු. Yep. Kalapunai kai. Good Kada return, mampu. back from the deep. Good running, it needed to be as well. Probably closer than they expected. Yeah. Big edge. That's great fielding. That ball was flying. Time to keep the pressure on now. Great last ball to find the edge. It's just a case of finding the same spot. Ball. අර මොකද වෙන්නේ කියලා මචං ලයික් කරපු නැති කට්ටිය ලයික් එකක් දාන්න බෝස් අපිට ලයික් 600ට යන්න පුළුවන් ලයික් 600ට යන්න පුළුවන් ලයික් නොකරපු කට්ටිය ඔන්න මතක් කරනවා ලයික් එකක් දෙන්න මතක් කරන්න එපා ලයික් නොකරපු කට්ටිය ඩොට් බෝල් ලයික් 600ට යන්න පුළුවන් බෝයිස් හැමෝම ලයික් කරමු බලන් ඉන්න කට්ටියම ලාස්ට් 10 overs යන්නේ බලමු මොකද වෙන්නේ කියලා අපි නයිස් බන් ඩොට් බෝල් නියම අයියා නියම හොඳ ඕවරයක් ආ Just can't seem to get the ball away. That's the third dot. End of the over. 3 off. Afghanistan are 233 for 2. Baba lagi ni. Yep. Oh man. Like එකක් දෙන්නම දැක්කම ඔයගොල්ලෝ ටික like එකක් දාමු හැමෝම. හැමෝම like එකක් දෙමු. ඒ ගුවාහටි වලට වහිනවා කියලා තමයි ආරංචි බා. Out. Good catch. අන්තිමට ෆීල්ඩින් සෙටප් සෙට් කරපු විදිහ හරි ගියා බා ඩැනි එක්ක ලෝයත් දෙනවා ෆොටෝ එකක් දාලා අනේ ගැම්මක් තමයි ඉතින් එලගිරි ආයේ න බොයිස් ඒත් එක මතක් කරනවා අපි තරු ගෝල් එකට පුළුවන් ගෝල් වලට ගැම්මට සපෝට් එකක් දෙමු තරු ගෝල් එක 18 යන තව චුට්ටයි තියෙන්නේ ඉතින් පුළුවන් අය ඉන්නවා නම් පොඩි සපෝට් එකක් දෙමු දැන් පායලලු දෙල්ල කිරෙලගිරි එහෙනම් ෂේප් බා So that's the third wicket down. Not a happy person walking off the field. There's a real feeling of disappointment. And with that wicket, we'll see a change out in the middle. Zadran, whose first nice bowling is near getting my himself settled. get to another. Zadran takes guard. Been in pretty good touch lately. You wouldn't want to let them get away early with some easy boundaries. Lagi dia tahu satai තියෙන්නේ. tahu satai. මේ වලින් පස්සේ tahu satai තියෙන්නේ. සුපිරි. සුපිරි. දිමුත් අන්තිමට දිමුත් ගියර ඔළුවේ තිබ්බ මේ අර මේවා ගතිය අයින් කරලා හදලා And they're away and nicely off the mark. නියම ඕවර් එකක් නියම ඕවර්ස් දෙකක් අන්තිමට ගියා. Nice bang නියමයි බං. Short and wide, did well to get some back on that. An inexpensive over ends and a wicket coming from it. Nice bang නියමයි ගහපන්. La. Back and across, punched well off the back foot through point to get some runs. Boys යාපාරක් දෙන්නම දැන් ගන්න බෑ යාපාරක් දාමු එලගිරි වගේ. Yeah. That's off the middle of the bat. That is a masterclass of batting. Reads the length, gets forward, and dispatches it to the boundary. I'd like to see them aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. Yeah. කලකුණයි බා. චාමිකෝට අද එන්න chance එක ෂුවර් නෑ මචං. චාමිකෝ මොකද මේ Got චාමිකේ රිසර්ව් forward and ප්ලේ was able එකක් to දෙන්නේ. drive the ball. Lovely shot, good running. 290ක් 80ක් වගේ ගහයි කියලා දාලා YouTube පැත්තෙන් බලමු. ඒ වගේ නම් ඉතින් ඒ දෙන්න නැති වෙන්න තමයි ඒත් Very දෙන්නේ quick out නෑ there, මම. managing to stop it and preventing 4 අද runs. මැච් එක වෝම් අප් මැච් එක. Driven off the front foot, fantastic cricket shot. Probably expected more there. Yeah. අම්මෝ. Huge edge. ලෑ.
නියමයි. A wonderful delivery to get the edge. බොයිස් ඒත් එක මතක් කරලා කට්ටිය පුළුවන් නම් ෂෙයා පාරක් දෙන්න. තරු ගෝල් එකකටත් පුළුවන් කොල්ලට ගැම්මටම සප්පයක් දීගෙන. Hit that well, and that's on its way to the boundary. Well, you sometimes just have to stop and admire batting like that. Gets onto the front foot early, well timed. තරු and සද්දක් four ගන්න runs. ඉස්සෙල් එක දිගට ගියා දැන් නෑ මුකුත්. ගොඩ වෙලාවකට පස්සේ. So there's going to be some opportunities for the batters with the දුෂාන් changes හේමන්තගේ to the ලාස්ට් field ඕවර් කියන්නේ. here. හේමගේ. Yeah. Just about timed that perfectly. That shot brings up the half century. Beautiful batting අස්පතුල්ලා display. සයිඩි Very 50 අඩු solid. වෙනවා. ඔක්කොම I 50 think ව this ගහනවා is බා. just the start. මොම් කුද වගේ නිකන් 50 ව ගහන්නේ බා. It can be very disheartening seeing good deliveries smacked around. Sometimes you just got to accept it and move on. That's right out of the middle of the bat. Lovely shot. Gets on the drive. Just powers that over the boundary. Wonderful timing. 2 boundaries in a row. Time to just focus on line and length again. Yeah. That's right off the meat of the bat. The fielder could only pick that up off the boundary rope. Punched that away through the covers with exquisite timing. ගහනවා ගියගේ පාර මෙන්න iPhone මුණා ගියන්. Tried for iPhone something a bit Munagi, different iPhone the last Munagi. ball. The captain shouldn't mind that. If they get it right, they might just get the wicket. Yeah, yeah. iPhone මුණා ගියන්කෝ. Decisive running might have got them to. Looking back at it, ඒ I'd ඕරේ say that පාඩුයි. they made it ඒ ඕරේ පාඩුයි. easily. So in the end, poor running. Yeah. There'll be runs here. There'll be 1 run නබිය here for තාම ආවේ them. නෑ බා. Good running, just finding the gap, and that ඇත්තට allows ගිහිල්ලා for ගන්න rotation ගත්තනේ to පාර. strike. 10යි 14 බලු 16 වනේ. Wait. ඩොට් Good බෝල් piece of ලොකුට fielding ඇති. to stop 16 some ගියා බා runs. වරච්චි. Questions will begin to be asked. Should the captain make a change? A big over that one. Too many loose deliveries. අස්මතුල්ලා. මල්සන් කෙන්දා. දිශා මල්සන්ක 38යි. 7 වෙනි ඕවරේ දාන මල්සන්. අන්න that's missed the lot. ලගිරි Tried to get the drive away, timed it poorly. හොඳටම Lucky- වැඩි වුණා. කවුරුත් එපා කියද්දි. එන සින් නැති කියන්නේ. Yep, yep. Nice. Good throw from the deep, on target. අනේ. Loud shout. Let's see Oos if they මචං can get the හරියටම ball මේ up ඕවරේ into නැතුව the ඕස් slot පහයි like තියෙනවා. before. ඕස් So පහයි crucial තියෙන්නේ. to follow up that last delivery and keep the batter under pressure. Sounded good the moment it hit the bat. ආ. It was just a little bit too full, and it was beautifully timed. දැටම දාගෙන ඉඳලා ඒ බෝලේ කැපුණානේ එළියට. ෂි. Zadran has got the big shot away this over. Now they can focus on playing the next ball. නියමා එළගිරි. Just Hello? threw the shot too early. අඩෝ විකට් එකක් වටුණා නම් මේ ඕවරේ වාසියක් ඈ. Beaten on the නියමයි යා drive. නියමයි I'd say එළගිරි. it was the right shot to choose, අඩෝ but it was වැරදිලා just timed පැත්තට badly. කැපෙනවා බං Just couldn't get සමහරව the drive හරියට away. මාත්තා. ඒක එල්ලෙට මේ ඒ කෙලින්ම එක දිගටම බෝල් කරන්නේ අමාරු සමහර අය වෙනස් වෙනවා බා. Yep, yep. එළ නියමයි. Good return there, back from the deep. තවස් පහයි දින් එළ. Afghanistan. බොයිස් ඒත් එක මතක් කරනවා කට්ටිය ලයික් කරපු නැති කට්ටිය ලයික් කරන්න අපිට ලයික් 600 වෙන්න තව ලයික් 30යි අඩු. හැමෝම ලයික් එකක් දාමු. මොමුද දාමු. The right arm fast. අපි කුහිරු ළමාරට දෙනවා මේ පැත්තෙන්. From the south. කුහිරු ළමාර. ඕ 4යි විකට් එකයි ලකුණු 28යි යා. කුහිරු ළමාර බලමු මොකද කරන්න කියලා ළමාර. Yep. එළ. නියමා ඔය තියෙන්නේ. ලයි එකෙන් බවුන්සර් පොඩ්ඩක් අදින්න බලන්න It ඕනේ. was just a little bit wide. Well picked up and let the Ah, ball එකක් do all ඇල්ලුවනේ. the work, really, to push it down towards third man. Wait on. නයිස් බා නියමයි ලයියා නියමයි ඔය තියෙන්නේ. It was a nice looking shot, full and in the slot, just couldn't find the gap.
right out of the middle. Well, that was just textbook. Finds the space and power to lift that ball over the top, and it just keeps going. A good contest here at the moment. 4 off the last ball, and it'll be interesting to see how the bowler can respond. Yeah. Immaculate timing there. Too wide. It was there to be hit, and it was really given the treatment. Boundary off the last ball. What's to come off this delivery, I wonder? Edged it. Huge appeal. Come on. Tao đó băng ấy được. Lấy ra đây phải ra là win để bao mà chẳng nghe mà. Out. Simple catch, and the keeper makes no mistake. Cái này là cái gì? Possible. Đây là. Easy does it. Tahu First satu ball idea ni. and Tahu gets satu them. idea ni. 12 runs added there. Ya udahlah, aku nunggu lagi wicket guys. Afghanistan are 283 for 4. Kalau aku lagi. Dia lagi ni. Oh ya. Got forward well and was able to drive the ball. A lovely shot and a good run. Yep, yep. Huge shot. That's a massive shot. Just incredible. Saw it from the moment it left the hand, latched onto it and given the full treatment. Baru double set line ni bang. Najibullah. The last one helped the scoring rate. Najibullah Nabi set line matakan ni dah Asia Cup match ke? Najibullah Nabi agar buhari. There'll be runs here. Kunci den na tu ini bal amaru bang kunci nampak dan amaru bang. Pilih set kan aku ayah bang dekat bang tinggi gili lah tu Allah ni scene dah tiada bang. Oh, balagin na. Ela. Like at them boys, like at them. Oh, in there. Well placed, should get a single. Dal school tu lagi kita dal di pemalian lagi lah. Kalau aku nang awulan na bang. Super shot that. That's a very difficult shot to get right. Straight back at the bowler with a lot of pace, and the covering fielder had no chance. मार गया इल्ला गहन्ने बा अल्लाह Massive edge. कमन्ने देसी अनुवा टाइप बा ताओस तुनत्ती ना Brilliant bowling. Having got the edge the previous ball, they now know the areas they need to be hitting. Doesn't want to bowl it there. Overpitched and helped to the boundary. It drifted onto the onside, helped into the gap and down to the boundary. They shouldn't get too discouraged with that last ball. The first step as a bowler is to get the batter playing, which they've managed. If they can find the right spot, the reward will eventually come. Gone! Excellent catch, close to the bat. Dari anda. It's the sort of dismissal that sees the momentum swing back to the bowler. Gone, but not for many. Ulhaq is new to the crease. They'll be keen to feel back on ball. 300 runs comes off from Afghanistan. Naveen Ulhaq. Naveen
Navin ඇයි බං මේ රෂීඩ් වෙන්න තු නවින් නේ. It was wide and suitably dealt with. That last ball isn't something you'd want to see a repeat of. You don't want to be giving easy runs away. A change to the complexion of this match. Got to get the new batter coming forward early. Last two overs gya guys. End of the over. Ada match එක captain දසුන් වෙන්න පුළුවන් බා. Afghanistan are 308 for 5. The right armour is coming into the attack from the north end. ලස්සෙන් තමයි දාන්න දෙන්න බා. 118ක් ගහනවා කියලා කියන last two overs. Yep. දෙන්න බා එළගිරි එක ලකුණයි නියමයි. ලකුණු මේ වරේ 10කට අඩුවෙන් තියාගන්න ඇති. 10කට අඩුවෙන් තියාගන්න try එකක් දෙන්න. ඒ මචං ස්පෑම් කරන්න එපා එකම කමෙන්ට් එක දිගට දාලා. Catch it. අල්ලන්න එකක්වත් නෑ බා. What a lovely shot. Really good timing out of the middle and race to the boundary. අද දවසම වයින් ගුවාහාටි වලට නම් දෙන්න පායල කියලා කමෙන්ට් එකක් දාලා තිබ්බා. Getting nicely settled at the crease now. Would have been really happy with that last shot. Oh my, that's just flown off the middle. That was timed very, very well. Great shot. Driven down the ground and flew over the boundary. Wonderful batting at the moment. Back-to-back boundaries, putting the pressure on the bowler to respond. Hit that hard, nailed it. Managed to get onto the front foot early and just incredible power to loft that over the boundary. Don't need to do anything special. Line and length is the key. A few moves made in the field. That is an amazing half century, just mammoth stroke making. An impressive stint at the crease so far. A little short on that occasion. Just a little fuller. Too short on this pitch. It makes it very easy to score. You can't fault that shot. Nicely played, and it was 4 runs all the way. Over. Afghanistan are 333 for 5. 4 fielders can now be put outside the circle. අඩ ඕස් 50ක් එහෙම ගහුවනම් එහෙම කොනාවේද බං. ඉතින් හරි බං මේ ග්‍රවුන්ඩ් වල ලකුණු තියෙනවා. ඉතින් ඇත්ත තමයි ඉතින්. ඒවා. පස්පාරා ස්ටේඩියම්ද? Last over of this innings. Last over no එක බං. point ලයි එකක් බං defending. කල්ලන්න බං. මොකද්ද බං මේ ෆීල්ඩර් අපේ ලාස්ට් ඔය එකේ ඉන්නේ. පිස්සු වෙදිනවා. මේක දැක්කම. සසර කලකිරනවා බං. ඒවා දැක්කම මට. පස්පාරා ස්ටේඩියම්. Final over in this innings. Plenty of wickets in hand, and it's going to need to be really accurate. Got to try and get it up into the block hole. Lovely timing. Will this one go to the fence? There was minimal follow through, just great timing to punch it through the field for 4. Yep. Keeper. ඊයක් ගහයිද බං? ඒ බං. දැන් විකට් තුනක් දැම්ම මේ පැත්තේ. යන්න දෙන්න බා දෙකක් කීද? දුවනවා. Good precision with the throw. Back to the deep. 40.
341යි 350 නම් දෙන්නේ නෑ මචං 350 නම් දෙන්නේ නෑ ඕනේ කොහම කිව්වත් nice oh Yelagiri Maybe they didn't pick it up. Very late on the shot. Navin Nebula Rashid Devan and Tamarka 350 ගහන්න තිබ්බා. They'll get at least one. 342යි බා. End of the over. 9 off it. Afghanistan are 342 for 5. That's the end of the innings. Afghanistan have set a target of 342. මේ ගහපියව නම් බලලා දැන් අපි ගහපිය හොඳට මම ස්කෝර් කාඩ් එක පොඩ්ඩක් කියන්න නිකන් බලන්නකෝ ස්කෝර් කාඩ් එක රහමුනුල්ලා ගුරුපාස් බෝල 61ට 79යි ඉබ්‍රාහිම් සර්දාන් බෝල 39ට 32යි හස්මුතුල්ලා සසායි හසතුල්ලා සසායි බෝල 58ට 81යි හස්මුතුල්ලා සහීදි බෝල 45ට 71යි නජිබුල්ලා සර්දාන් නොදවි බෝල 26ට 57යි මොහමඩ් නබී විතරයි මචං ලකුණු 11කට අවුට් නේ බෝල 6ට නවිනුල්ලා බෝල 6ට ලකුණු 8යි නොදවි ලකුණු 343ක් ටාගට් එක ඉතින් හිතහංකු පොඩ්ඩක් බෝල දාලා දෙන 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 3යි 6යි 9ක් දාලා තිනවා දිල්ෂා මල්සංක ඕස් 8යි ලකුණු 59 විකට් නැහැ ලහිරු කුමාර ඕස් 7යි ලකුණු 60යි විකට් 3යි දුෂාන් හේමන්ත ඕස් 8යි ලකුණු 48යි විකට් එකයි දුෂාන් හේමන්ත විතරයි හොඳටම දැම්මේ කියලා කියන්න පුළුවන් ලයියා හොඳයි ලයියට ලකුණු 60ට විකට් 3ක් අරන් තියෙනවා ලකුණු 48යි ඕස් 8 දිමුත් කරනාරත්න ඕස් 2යි ලකුණු 25යි දසුන් ශානක ඕස් 4යි ලකුණු 42යි විකට් 1යි යුනිත් තෙලාලගේ ඕස් 3යි ලකුණු 38යි වෙල්ලට දාන්න දුන්නේ නැහැ ඊට පස්සේ බා ධනංජය සිල්ලා ඕස් 4යි ලකුණු 33යි ෂේප් ටිකක් හරි චරිත් අසලංග ඕස් 1යි ලකුණු 12යි පැතුම් නිසංග ඕස් 3යි ලකුණු 20යි පැතුම් ගෙනුත් දාලා බැලුවන් කිව්වා ලකුණු 25යි This is a respectable total. If the bowlers can get firing and get some early wickets, this will be a difficult chase. අප්පච්චියෝ මොකක් හරි දෙයක් කරගන්න ඕනවා දැන් නම් ඈ මේක හරියන්නේ නැහැ නැත්නම් බොයිස් ලයික් කරමු ලයික් 600ට තව ලයික් එකයි අඩු බා අම්මෝ Didn't get anywhere near the first ball of the innings. Right in behind it for the first ball. ලයික් එකක් දාමු බොයිස් කට්ටියම ෂෙයා පාරක් දෙන්නම දෙකනවා බොයිස් ෂෙයා කරමු ලයික් එකක් දාලා වයිඩ් නැද්ද Obviously didn't like the look of that one and just ignored it. නමයක් දාලා අපරාධෙන් තව ඕවර්ස් තිබ්බ පොඩි Yep. Great shot. අම්බෝ නියමයි The short ball is picked up early, not the best delivery, but it was certainly a very good shot to කරන්න වෙන dispatch. එකෙක් දාලා වෙන්නිස්ටක් දාන්න දෙන්නේ මචන් දසුන්න කලින් ගස්සමු කියන එකේ සිද්ධිය දැන් එදා මැච් එක බලන්නකො එදා ගාව මැච් එක දසුන් කීය ඕස් කීයක් Boundary තියෙද off the last ball. දසුන් Is නාව it a ඕස් sign 20ක් they're ඉතුරු trying වෙලා to push තියෙනවා the run rate? Waiting. Collects that one, simple as you like. මම Inside හිතලා the ring. දසුන්න අන්තිමට කේ දෙවුවා නම් හරි කියලා බා සන්දිලවා නැගිටිනකොට මේ හොඳ දේවල් වෙලා ඉවරයි බොයිස් එකේ මතක් කරන කට්ටිය ලයික් එකක් දාන්න අපේ තරු ගෝල් එකට පුළුවන් නම් සබ් පැදෙන්න ගොඩම වෙලාවක අපිට ඔන්න තරු සද්දයක් ඇවුන්නේ නැහැ එල ෂේප් එලගිරි මේ මචං පොඩ්ඩක් මුල බෝලේ පොඩ්ඩක් පරණනකන් ෂේප් එක පුළුවන් තරම් try කරා විකට් නොදී ගන්න විකට් ගියොත් නෑ ඉවර ආඩු දිම්මගේ බැට් එක කොහම DK කියලා ගාලා තියෙනවා The silver comes out to bat in a bit of ඉසිල්ලා form, ඉන්නේ පැත්තෙන් but it'll be interesting to see how they go අඩෝ today. දනා ඕපන් ඇවිල්ලා ඉන්නේ දැන් මගේ වාරේ වැඩ පෙන්නන්න අඩෝ මේක මේ මොකද මේ They pick the gap. Perfect timing. Really just seemed to have put that one into the slot with the first ball to the new batter. All the same, it's a glorious shot for your first ball. 40ක් ගෙවුවා බා පට්ට ගෑහිල්ලක් ගෙවුවේ අන්තිමට Going with pace now. රද්දින්නයි
අම්බෝ මේ නයිබ් ඕකනේ මේ නයිබ්නේ අර මේව කරන්නේ ඕකනේ අපේ විකට් ගන්නෙ උන් ගහලා ඉවරයි ඔය 40 නේ ගහන්න බා ඕවර් එක 9 ගන්න ඕනේ බා Solid defence, very compact. Good batting and good bowling. The dot ball to follow a boundary. බලලා ගහමු බලලා ගහමු විකට් නොදී ගන්න බලමු Got right in behind it. ලූස් බෝල් වලට ගම් මේක ගහ ගන්න පුළුවන් විකට් නොදී ඉන්න ඕනේ පුරාන් තරම් try කරන්න විකට් නොදී ඉන්න බා බෝස් 50ක් නෙමෙයි බා 50ක් ගන්න වෙලා නැහැ බා 50ක් ගන්නවා නම් පැය 5ක් විතර යනවා ලයිව් එක බා Waiting. Chip. Like එකක් දෙන්න අමතක කරන්න බා බොයිස් ලයික් කරමු අද අඩෝ මම මේ මේ ඕ 40 ට චේස් කරමු වැඩිම ගන්න ගහන්න යන ගේම් එකේ මෙච්චර ගණන් ගහලා නැහැ මම ඕ 40 ට චේස් කරලා නැහැ චාපාරක් දෙන්න අමතක කරන්න බා කොල්ලෝ චාපාරක් දෙමුවා Drives and misses everything. A bit of frustration after that shot. Went after it, but just couldn't lay a bat on it. Wait on. Well, for a brief moment, you thought there might be a bit of strife there. In the end, a good decision not to take on the field. Yeah. Great shot. At least one on offer. There'll be one run here for them. Really raced between the wickets after it was clipped away nicely behind square. Gave them very little in that over. One run added. Sri Lanka are 10 for none. Like them boys. Scorecard වෙන්න ඉස්සෙල්ලා. 50ක් ගැව්වා ඉවරයි. හරිද 50ක් ගැහුවා නම් ඌබා. වෙලා නැති කෙන කේස් එක අපිට. Misses everything. I'd say that was the right shot to choose, but timed it badly. Couldn't get the drive away. Like කරමු. TOTV and Event TV එකේ Event TV එකේ දෙනවලු අන්න POTV එකේ full HD දෙනවලු බා. That ball was flying. That's what happens if you stay a little down the leg side. It's too easy just to glance the ball off the pads and take the easy runs. Minna. Power and precision in that shot. Down the middle of the bat. Great timing. Lovely front foot shot. Nice bang. Like කරලා ෂාපාරක් දෙමු කොල්ලෝ. කට්ටිය අඩෝ දැන් තමයි බං බලනවා නම් බලපන් අද තමයි සුපිරිම මේ චේස් එක වලට ගේම් ප්ලේ එකේ කම්මැලි නැතුව බලන්න පුළුවන්. දැන් මේ පූසා කුටි ගන්නවා දැන් තව පොඩ්ඩක් කරලා ඉතිවත් Like to see them aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. Wait on. Da Silva will be frustrated with that shot. The ball was there to hit. ලකුණු තියෙනවා මේකේ ලකුණු තියෙනවා ෂේප් එකේ ඉඳලා ගහන්න තියෙන විකට් දෙන්න බා විකට් ගියොත් වැඩි ප්‍රෙෂර් වෙනවා බා Beaten on the drive. Tried to get the drive away, but timed it poorly. Lucky to survive. Faruqi ගේ බෝලින් පට්ටාමුගේ Time that perfectly. You don't chase those down. Brilliantly timed at the back foot. That's race to the boundary. The over comes to an end. Not many runs coming from it. Both sides need to get some life into this game. Wow, that's missed a lot. I'd say it was the right shot to choose, but it was just timed badly. Just couldn't get the drive away. සමහර ඇතුළට කැපෙනවා සමහර එළිය හොයන්න බෑ තාම බෝලේ අලුත් නේ බා බොයි ෂයාපාරක් දෙන්න අමතක කරන්න බෑ ෂයාපාරක් දාව අපිට තරු ගෝල් එකකට කොල්ලෝ ටිකක් ගැම්මඩත් පුළුවන් ඉතින් මට මොකද වෙලා තියෙන්නේ That's wild. Nothing elegant about that shot. මචං අනේ කට්ටිය පුළුවන් නම් ෂයාපාරක් දාලා සප්පැද්ද මෙත් එක මතක් කරලා බොයිස් අපි තරු ගෝල් එකට පුළුවන් කොල්ලෝ ටික සප්පැද්ද දෙන්න අමතක කරන්න එපා Hits that well onto the back foot and cracks it away. දෙකක් යන තුනක් දුවම තාම
Just a little bit wide, well picked up. And let the ball do all the work really, just to nudge it down towards third. POTV event TV කරනවා දැන් full HD දෙනවා බා මේ පාර. ඔන්න. POTV super එකක් කරලා දෙනවා full HD match එක දෙනවා free දෙනවා event TV එකේ බා. Nice solid defensive shot. Comfortable single if they take it. Well, they decided against the run. Not sure why, if I'm being honest. They'd have made it very comfortably. මේ අපිට rate එක කීය ගන්න දන්නේ නැවනේ. De Silva shakes their head. It was there to be hit, but couldn't make the most of it. ආරම්භීමට නියමිත මොකද නියමිත ලෝකුසලානේ ක්‍රිකට් තරඟවලට අදාළ ශ්‍රී ලංකා සභාපති වන දෙවන තරගය. අද බං හිත දඩ කමෙන්ට් එකනේ බං ඒක. Nice bowling. Well, that's perhaps a little harsh. I felt it wasn't that wide. එලා. Like කරමු boys. අද DDS Open ගන්න classic දානා. Classical beauty. And caught. That's just superb. Classical beauty එක කොහොමද? Well, this is a fantastic wicket. Kept the runs down. Really didn't get settled. Looked to be in trouble, sadly, for most of the knock. With the fall of that wicket, the new batter comes out to the crease. They're quick to take guard and face up. අඩව පව් බං ගැව්වා බං ගහපාර ඔළුවත් අංගගෙන කියලා නිදාගත්තා බං. ඒක නා රිදුනා බං එයාට. ලේව කනවා එතන පව් බං. අපනවා බං ඉමීට ඇවිල්ලා ඒකයි. හරි. ඒ දාර දිම්මා වට කරලා තියෙන්නේ බං. Quick onto that in the infield. That would have been a very risky single. In the end, a good decision to stay put. Like that boys, like කරු නැති කොල්ලෝ ටික like කරු අපිට like අඩු අද 1k යන්න try එකක් දෙමුකෝ like 700 like 60ක් අඩුයි මම හිතුවේ 700 ගහලා තැති කියලා. You can understand why on that line they thought it was safe to let it straight through to the keeper. Yeah. A direct hit and this could be gone. Exquisitely down the front foot. A gorgeous looking drive. Could have been worth more. Like එකක් දාමු boys කට්ටියම. හැමෝම like කරමු. Gets back and punches it beautifully. Good balance, really good balance to transfer the weight and stay on top of the ball. Always difficult to focus after what happened last ball, but you just got to stay positive and believe the wicket will come. Head over the ball, great shot, that's racing away. Just perfection, a majestic shot. You just cannot hit it any better than that. Raced away to the boundary. ආතෙක්කර තරහත්තියේ නම් මේ ෆයර් කියලා හොඳ මට කියලා හොඳ කියව ගත්තොත් ඉවරයි වා. Can't get that outside the ring. හොඳ කිව්වොත් ඉවරයි වා. That was a ක්ලාසිකල් solid බියුටි කිව්ව shot. විතරයි Driven ඉවරයි වා. off the front foot. Fantastic cricket shot. like එකක් boys හැමෝම Probably like deserved කරමු. more from it. හැමෝම like කරමු බලන් ඉතින් set එකම like කරමු boys අපිට 91 දෙනෙක් ඉන්න follow කරන්න නැතුව.
එතෙන්ට දැම්ම මම ෆීල්ඩ් එකේ එතනින් 4 දෙයක් ගෙවුවනේ 91ක් ඉන්න ෆලෝ කරන්න නැතුව මේ හැමෝම ෆලෝ පාරක් දාන්න බොයිස් මං ඉන්නේ ටච් කරන්න යටින් එනවා MF Gaming LK කියන නම ඉස්සරහින් ෆලෝ බටන් එක දිනවා ෆලෝ කරලා ගැම්මට සබ් පැදිමු ලක්ෂයට ඔන්න මෙන්න දින්න අපි Right out of the middle. That ball has been hit. It has flown into the crowd. To get that much power coming forward on the front foot is ridiculous. Just need to keep it simple. Line and length, around about off stump, and that'll force the mistake. A reckless heave. This batter is usually a bit more elegant in their stroke play than this. ග්‍රවුන්ඩ් අද වහින කාලුණු තත්ත්වනවා වහිනවා කී තමයි කියලා සැරින් සැරේට බලමු දැන් මේ වෙනකොට තත්ත්ව කොහොමද දන්නේ That's right off the meat of the bat. That is a difficult shot to get right. Straight back at the bowler with a lot of pace, and the boundary fielder had no chance. Boundary off the last ball. What's to come off this delivery, I wonder? Nice bowling. Beautiful slow delivery. That was just too good for him. 11 runs. Sri Lanka are 43 for 1. We've seen good control and spin from this bowler. Looking forward to seeing what they can do here. Just need to settle down. The timing is off. These deliveries are there to be hit. Time for cool heads. අපි ඉස්සෙල්ලා රේට් එක ආව බෑ. තිබුත් වැඩි හරියක් මේක ෆේස් කරන්න හරි වගේ බා. Yeah. Straight to the fielder. A little flick of the wrist to get around the corner for an easy run. Jeep. Boys like එකක් දෙන්නම දැක්කම ලයිව් එක බලගෙන කොල්ලෝ ටික. Yes, the slow one beats the bat. Didn't pick it out the hand. රේට් එක කීය ගන්න ඕනද මන් දැන්? නියමයි. දෙකක් එන්න පුළුවන් බය නැතුව. නියමයි දෙකක් දු නියමයි. එල. ඇයි තුන්වෙනියට කුසල් වෙන්ඩිස්ස දැම්මෙන්නේ නැත්තේ? බෝම්ම මැච් එකක් අද අපි ගහන්නේ. අපි බලමු වෙනසක් කරලා නේද බං? දෙකක් එනවා නියමයි බං දෙකක් දුව නියමයි විතර මල්ලි. එලගිරි. ෂෙයා පාරක් දාලා ෆලෝ පාරක් දෙන්න බොයිස් කට්ටේ ෂෙයා කරමු ෆලෝ කරමු ලයික් කරමු. අපිට ලයික් තව 45 අඩු 700 වෙන්න. හැමෝම ලයික් කරමු මචං බලන් ඉන්න සෙට් එකම. Right over the top of it. Nicely smothering the spin. Matisha set 5 runs added there. Sri Lanka 48 Matisha set වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මට Matisha set වෙන්න කියලා කියනවා. Matishaත් එක්ක යාළු වෙන්න එහෙම කර සීන් නැද්ද? Matisha set වෙන්න කියලා කියන්නේ. Wait on. You don't chase those down. Brilliantly timed off the back foot, and that's nice bang. නියමයි දිම්මා. එළගිරි මේ World Cup ground එකනේ මේ බං ගුවාහටි ground එක download කරලා ඉවරලා මං හැදුවා මේ World Cup කී sponsors ලාව දාලා මේම හැදුවා බං මේ bat board එක මනම් දාලා. First step as a bowler is to get the batter playing, which they've managed. If they can find the right spot, the reward will eventually come. Matisha set වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න එකෙන්ම බං. අනිවාර්යයෙන්ම set වෙනවා බං. මං හිතුවේ Matisha set වෙන්න. Titija මොකද වෙන්නේ ආයි? Nice bowling. Ulhaq with a superb drive but messing everything up. Match එක දෙකට පටන් ගන්න බා. තව හරියටම පැත් තිනවා. නියම ඔය දින නෙලගිරි. And that was beautifully shot with a perfect straight back. නෙලගිරි කබෝ දස්සා. එමයි දස්සා ගහන්න ඕනේ බං ඉතින් මේ ගෑයිල ගහනවා. අද අපි ගේම් එකේ නම් අපි වෙනසක් කරලා තියන්නේ. ගේම් එකේ නම් ගැම්මක් අල්ලලා තියන්නේ.
The last one helped the scoring rate, making their intentions clear. Great shot through the gap. Perfect timing. Well, it was hammered away, timed perfectly and placed into the gap. Consecutive boundaries in this over. I wonder what plans they'll come up with to slow this batting. Picks the gap perfectly. Everything was right about it. The footwork to get back and then the bat coming through the ball beautifully. Message group पे ऐड करना 2 लाख से मैसेंजर ग्रुप पे ऐड करना मामा नियमाई बांग नियमाई अवश्य देवीं पावती Yeah. Great shot. Well, he can't fault that shot. Nicely played, and it was 4 runs all the way. කට්ටිය අනිවාර්යෙන් ෂෙයා කරන්න බොයිස් ලයිව් එක ෂෙයා කරන්න දෙන්න මොකද කන්න YouTube පැත්තේ කට්ටිය ෂෙයා කරන්න YouTube එකේ ලයික් කීයද ඔන්න Facebook එකේ නම් ලයික් 700ට දැන් ලං කරනවා දුවන්න එපා පිස්සු නටන්න එපා Trouble. Complete mix-up between these two. Just avoided an embarrassing run-out. Nicked it. Bowler is confident on this one. බැට් එක දුනා The keeper seems convinced this is out. Could be worthwhile sending it to the third umpire. Elma? Ini dah. Jangan tu, apa tu ni? Aduh ke. Well, the review was already a bit of an afterthought. They didn't look confident, and they lose the challenge. Was there a bat on it? The fielders think there was. This could be trouble. It wasn't a great decision to start with. Not surprised to see the umpire's decision stand. Now, I didn't pick up on anything there. Very close to the bat, though. Waiting. Good piece of fielding to stop some runs. Just can't seem to get the ball away. That's the third dot ball. Yeah. Good shot. Really good 50 partnership. These two are looking strong, and it's going to take something pretty special to break it up. Solid partnership, 50 so far. Now it's time to really build a big score. That was a good slower ball, picked up well, got the defensive shot in. Nice and simple. 8 off it. Sri Lanka are Cricket 24 के official 73 photo टिका कैवी message group पे डाले लगी मम बालन नम्माली दुआने पा Hit that well off the back foot, but couldn't beat the field. आया දැන් ක්ලිප් අදින්න නැත්තේ ඇයි දන්නේ නැහැ බං එක තමයි Great timing, right off the meat of the bat. That ball has been hit. It's flown into the ground. To get that much power coming forward on the front foot is ridiculous. Like करो boys, like करो वैसे मत करना मचा आपे थारू बोले දැන් පැයකින් විතර අපිට थारू කිසිම සද්දයක් අම්බෝ කිව්වා විතර දරු 10ක් දාලවා. ඒ අඩෝ අන්න වහිනවලු පාඩේ එක තමයි බං අද වහින සීනේ මැච් එක කෝල්ඩ් ඔෆ් කරන්නත් ඉඩ දිනවා කියලා දාලා තිබ්බා බං. ඒක නම් පාඩුයි. They might just get the wicket. Nice bowling. Thank you bang, ඒ තරු 10ට. Right out of the middle of the bat. Just a little bit of room given. The power was immense. That has flown over the boundary.
don't mind getting hit for runs. What's important is to focus on getting the next ball right. Nice bowling. ඉතින් ලයි ලකුණු 50කට උඩින් ඕක කනවා ලංකාව. හරි බලමුකෝ. මැච් එක FB යනවා බා. Nice bowling. The end of another over. This time, though, some more fielding. It looked a pretty good delivery, to be honest. Umpire, though, has given it as a wide. එලා. රවුන්ඩ් එකේ ලයිට් දාන්න වෙලා හරි මං කළුවර වෙලා දින්නේ. Got right in behind it. ඒ මැච් එක Negated the spin well there. Got nicely on top of the bounce. Yeah. Nice shot. Runs possible. එමයි අඩෝ දස්සා බලාගෙන. දස්සා බලාගෙන Got ඕකේ. forward well and was able to drive the ball. A lovely shot. YouTube එකේ and යම්මඩ good වුණා running. 100ක් සෙට් ලයින YouTube පැත්තේ එළගිරි. මැච් එක ලයිව් දෙන්න බෑ බං මට. බෑනේ බං අපිට රයිට්ස් නෑනේ බං. නියමයි දස්සා නියමයි එළගිරි. අයි දිම්ම වැඩි වෙලාවක් දිම්ම ෆේස් කරන්න හරි අසිට wide I'm නියමයි not sure what happened with that එළගිරි. delivery. Maybe trying the slower ball, but just got it all wrong. nice ඔබයන් ලකුණු ටික නා රේට් එක කීය ගන්නද දන්නේ නැහැ වුණා නේ බා. Yeah. Solid Nice defence. bowling. Very compact. That was a good slower ball. Picked up well, though. Got that defensive KJP shot in. name, Nice and simple. Yep. ඒ දුවන්න Finds the fielder with that shot. Well, that would have been a very risky run. The right call was made in the end. Yeah. They'll get at least one. There'll be one run here for them. 5 runs added. රේට් එක කීය ගන්න හොඳ කියලා පොඩ ඒකත් බලන්න රේට් එක බැලන්ස් කරන්න යනවා අම්මා. රික්වයර් රේට් එක 8 ගන්න ඕන අපි දැන් 8 ගන්න ඕනේ රේට් එක 8 ගන්න ඕන ඕවර් එකට බා. Yeah. Well placed. Make up පුළුවන්ද? Should get a single. දෙකක් දිව්ව බං That's what නියමයි happens if නියමයි you stray a එළගිරි. little down the leg side. Ella. It's too easy Yeah, mate, just to Dimma. glance the ball off the pads and take the easy runs. එලා Yep. No. දුවන්න. The right decision not to take on that fielder. රේට් එක 8 ගන්න ඕනේ ඕවර් එකට බා. 8යි 8ක්. ඔගේ ඕනේ නේ. This is everything. Nice bowling. That's a wild one. Nothing elegant about that shot. Just not timing it at all. Poor play. Yeah. නියමයි ගුවාහටි වලට තද වර්ෂාපතනයක් ඇදහැරෙන අතර තරඟේ නිමිති විලාට ආරම්භ කළ නොහැකි බවට අපට. Good return there. අද Back මැච් from එක the දස්ස deep. ඉඳී බං නැති වෙන්න Onto the විදියක් front නැහැ. foot and punched it nicely. Would have hoped to find the rope. Couldn't have hit that any better. Not needed. Yeah, mate, Poor yeah. line and length. Not much effort needed to hit that to the boundary. සුපිරි. A boundary off the last ball. Is it a sign they're trying to push the run rate? Yeah. Great shot. At least one on සුළු offer. ආබාධයක් නිසා ශ්‍රී ලංකා නායක දසුන් ශානක අද තරඟයේ ක්‍රීඩා කිරීමට Got අවිනිශ්චිත forward and තත්ත්වයක was able to දස්සා drive ගැව්වේ the ball. නැත්නම් කුසල් Lovely මෙන්ඩිස් shot in good running. මෙම End of the over. 9 off. තරඟයේ Sri Lanka නායකයා 99 for 1. දරනු ඇත. බලමු. එලා රෂීඩ්ගේ විකට් එකක් ගන්න තා රෂීඩ් That's a tough call for the bowler. I thought that was there to be hit. Yeah.
Nearby. Very quick out there, managing to stop it, that's preventing 4 runs. Good running. It needed to be as well. Probably closer than they expected. Nearby, that's There'll be runs here. nearby. දෙකක් පුළුවන් There's a chance if this hits. දෙකක් දිව්වා බා නියමයි අපි රේට් එක බැලන්ස් කරගෙන යනවනේ ඒ ඕවරේට වයිඩ් එකයි ලකුණු 4යි යා බෝල 3ට 4ක් ගහලා තියෙනවා 8 ගාන යන්න ඕනේ 8 ගාන යන්න ඕනේ රේට් එක බා බලائے Short and wide, did well to get some bat on that. Caught. One of the easiest catches you'll see. That was a real shame. That was a brilliant innings. Really was heading towards something special. A good wicket to take at this stage. The field will come up now, you'd think. Pressure should definitely be on the new batter, who strides to the middle. They will be looking for another quick wicket. Nice solid defensive shot. Just can't seem to get the ball away. That's the 3rd dot. Shit. Really good shot there. And with that, they're off the mark. End of the over. 6 runs Game එක ගන්න $45ක් Sri බං ලංකා චැලෙන්ජ් ගේම් එක 105 for 2. ෂි දස් අපරාධ ලේබා හැබැයි දස්ස යා ගේමක් ගහලා දුන්න ඇවිල්ලා ඉතින් හැබැයි දැන් විකට් දෙකක් වෙයි කියන්නේ වැඩි බා කවන්න රේට් එක තාම 8 ගන්න ඕනේ බා දැන් මාර ඩබල් සෙට් ලයින් මේ පැත්තෙන් වයිඩ් නැද්ද That's missed the lot. Surely that's got to be called a wide. It's completely out of reach. ගේම් එකේ ලකුණු 49ක් ගැහුවනේ කමන්න නැහැ කියලා දාලා තියලා බොයිස් ලයික් එකක් දෙන්න එතේ මතක් කරනවා මචං අපිට තව තරු ටිකයි අඩු තරු ගෝල් එක 18 අරන් යන්න. ඉතින් පුළුවන් කට්ටිය ඉන්නවනම් තරු ගෝල් එක 18 යන්න පොඩි සප් එකක් දෙමු. Got that away nicely. තල්ලු කරලා දාමු 4ක් නියමයි බං. Timing to get that ball. කුග්ලියට සිංගල් තල්ලු කරන්න එපා කියලා ඔළුව තියන්නන්නේ. අපරාධි බං ඒක මට ඩිෆෙන්ස් කරන්නත් තිබ්බා බං. බොයිස් අපි තරු ගෝල් එකට පුළුවන් ගෝල් එකට ගැම්මට සප් එකක් දෙමු. බලන්න පුළුවන් ද කියලා Like to බලන්න. see them aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. Yeah. Pressure. Exquisitely down the front foot. A gorgeous looking drive. Could have been worth more. අපේ කට්ටිය ලකුණු ගන්න අපේ 50 කැලිවත් දාගන්න ඕනේ එන කට්ටිය টොප් ඕඩ් එක නම් අනිවාර්යෙන් ගහන්න ඕනේ. වන් නැත්තම් නම් මේ ගානේ යන්න අමාරු අපිට. Beautiful slow delivery. Just hitting air on that one. That was just too good. එතුමා බලලා ගහමු ආ. ස්පින් එකට වා කරන අයනේ. Right there. මේ දෙන්න ඉන්න ඕනේ. මේ දෙන්න ඉන්න ඕනේ. ඕ ස්විච් එකක්වත් පහු වෙනකන් ඉන්න ඕනේ. Collects that one, simple as you like, inside the ring. රේට් එක වැඩි වෙනවනේ බන්ද. Sri Lanka are 111. මචං තව ලයික් අපිට ලයික් හරියටම දැන් 700 ලයික් 7යි අඩු. හැමෝම ලයික් එකක් දාමු. ද ලයික් 1k කරන්න try එකක් දෙන්න කොල්ලෝ ටික. ලයික් 1k කරන්න. Yep. 2 බැයිද බැරි. Got forward and was able to ඒත් එක drive මතක් කරලා ඔය the තරු ball. අයිකන් එක ක්ලික් Lovely කරලා shot. බලන්න ඔයාලට Good running. තරු වලට ඔෆර්ස් තියෙනවද කියලා ඩොලර් එකට තරු 99ක් ගන්න පුළුවන් තියෙනවා. ඒ කියන්නේ රුපියල් 300 ගන්නට තරු 99ක් ගන්න පුළුවන් chance එකක් ඇවිල්ලා දෙන හැමෝටම නෑ. බලන්න ඔයාලට තියෙනවද කියලා. ඉතින් අපේ තරු ගෝල් Driven off එකට the පුළුවන් front කට්ටිය foot. සප් එකක් දෙමු. Fantastic cricket shot. Probably expected more there.
චීට් කරනවා බා. That's great fielding. That ball was flying. ඉරයිදිත 75 ගාවට ෆ්‍රී දරු නැතුව ඇතිවන්ත. කවිෂය අද මැච් එක ඩයලොග් ටීවී එකේ ඩයලොග් ටීවී කලින් නෑ 68 නේ දුන්නේ නේ ඩයලොග් එකේ. Great shot. Great timing. You can't fault the bowling. Sometimes your opponent is just too good. Wonderful front foot shot. There was no point chasing that. සබරකෝන් චරිත හායි මචං YouTube එකත් මොකද නයි ලෙග් ස්පින් නම් පාන දිජිතුංග වලි මම වගේ මැසේජ් එක දැක්කා. අනේ මට ආයවත් උඩ මතක් කරන්න. Getting nicely settled at the crease now. Would have been really happy with that. දුමි last අම්බෝ shot. කාලෙකට පස්සේ දුමි මොකද වෙන්නේ? Super shot. අඩෝ ඒක නා වාසියක් ඈ. අඩෝ නෑවත්තු වගේ අංක 4. ඕපන් ගෑවේ දනයි දිමුතුයි බා. Good return there, back from the deep. Really good innings to bring up the half century. Impressive batting, and we'll want to push on from here. ගුග්ලියට ඒක තමයි නේ බා. මම අපරාධ අස්සකින් ඒක සිංගල් එක try කරේ බා එතන. මේ ගුවාහටි වලට වහිනවලු බං. ඒ වහිනවා කියලා දාලා තිබි කීයටද? නියමයි දිම්මා. දිම්මාද ගාන්න ඕනේ දවසක් ඈ. එළ මේ අපට අක්කාලා මේ පරිසරෙට විනාඩියක් බලන්න දෙතන් ගාලා. බලන්න ඉන්නවද පරිසරෙට විනාඩිය තප්පර මං වෙලා බලන්න දැන් කීයද කියලා. තප්ප විනාඩියක් යන්න කලින් එනවා ඈ. හරි. කොහොමින් දැන් විනාඩියක් යන්න කලින් එනවා. කක්ක වරක් ඇදිලා යකෝ මෙච්චර ඉක්මන කක්ක දාලා එන්නේ උඹ හිතුවද යකෝ මේ හිටගෙන මේ ගියා හිටගත්ත රීස් ගියා ආව කියලා ඒකට හොදන්නෙත් නැතුව දැන් තමයි බං ආයි ප්‍රොෆ් ගාව මෙච්චර ලොකු බාරකින් හිටියේ බං didn't pick it out the hand ආයි ෆුටුවේ අර දැන් තමයි බං ෆෝම් වෙන්නේ මෙච්චරලා තිබ්බ බර නිදාසුනේ දැන් තමයි බං කිලෝ දෙකක් විතර අඩු වුණා වගේ බංගේ මේ හරි මේ අපි දැන් බලමු රේට් එක කීය ගන්න ඕනද කියලා බලන්නකො ඔක්කොම කාලේ නාන නීනේ MF මේ ටිකේ බිසි බං ඔයා ලයිව් වෙන වෙලාවට මම වැඩ ඒකයි ඒකනේ කමන්නේ දුමි එලගිරි බොස් ලයික් එකක් දාමු කට්ටිය ආවනේ මචං ෆ්‍රී ටයිම් එකේ on the drive a little late on like එකක් දාන්න බොස් සබ් එකක් දෙන්න කොල්ලෝ ටික අපිට ලයික් මචං 1k වල දැන් කට්ටිය පුළුවන් විදිහට සබ් එකක් දෙමු ෂෙයා පාරක් දාමු ෂාපාරක් දෙමු Decisive running might have gotten through. Looking back at it, I'd say they'd have made it easily. So in the end, poor running. Tokka kanna neda. Tokku ayin එච්චර දුර එන්න බෑ බං එයා මේ උඩ ඉන්නේ මම පල්ලෙයා. එයාද නිමාඩු බං අද. මේ බලන්න රේට් එක කොහොමද කියලා අපිට රේට් එක හදා ගන්න ඕන දැන්. Just need to settle down. The timing's off. දැන් ඇති හිටියා යන්න දැන් ඇති යන්න. Time for cool heads. දැන් ඇති මේ drives and misses everything. A
Good piece of bowling there. A little bit of pace off the delivery, and the batter is all at sea. Sri Lanka seem happy to take 2 runs off that over. It's 122 for 2. boys like කරමු එත් එක මතක් කරා අපි තරු බෝල් එකට පුළුවන් කට්ටි සප් ඇදුවා අපිට තරු වෙන වෙලාවකින් මේ තරු සද්දයක් ඇහුන්නේ ගයාට අයියා ඔය මැච් එක ගහන්නේ නැද්ද ගහනවා ඇති මේ ආ මේ ගයිය කිව්වේ අපි ගයන්න දෙන්නෙක් ඉන්නවනේ අපි ගයිය ගේමින් ඉන්නවා අපි SL PCL එකේ ඉන්නවා That went all the way up toward the grandstand for 4, driven away nicely. මේ රේට් 10ක් විතර එච්චර නෑ බය කරන්න එපා. That last ball isn't something you'd want to see a repeat of. Dimma bowler ටිකක් කාලා හිටියේ දැන් ඇල්ලුව බෝල ගන්නවා. Yeah. බලන්න. Beat the infield. නෑ. ඒ රේට් එක දාන්න නෑ මම රික්වයර් රේට් එක කොහොමද කියලා. බලන්න එල දුමිය thank you බා මේ පැත්තට එලගිරියා. මචං ලයික් එකක් දාන්න අමතක කරන්න ඔයගොල්ලෝ ටික ලයික් එකක් දාමු. Good bit of timing there. Well, a lovely shot. Really good timing. Out of the middle, and it raced to the boundary. Boundary off the last ball. What's to come off this delivery? විනාඩියට කලින් Super piece of timing. That's a brilliantly aggressive shot. Gets onto the front foot, and it's flown over the boundary. පසල්ලක් ෆාරුකීට දුන්නා මචං සුපිරි දිවිල්ලක් ඈ. Boundaries are flowing. They need to find a dot ball or two to slow things down. මේ වීඩියෝ මේ දාලා තියෙනනේ බලන්න ඕනේ බං ඊයේ දාපු එක නම් දැක්කද අන්න යෝකරය. බබදුවන් බා. මේ අද දාපු එක දැක්කේ නෑ බං. Surely. Well, they decided against the run. Not sure why, if I'm being honest. They made it very comfortably. න ගේම් එකෙත් ඒක ඇඩ් කළා නං ආපු දවසේම ඇඩ් කරා ඒක බං. දිමුත්ගේ බැට් එක මෙතන DK කියලා ගහලා තියෙන බැට් එක තියෙන. එලා. End of the over. 16 runs coming from it. Sri Lanka are 138 for 2. ගහන්නේ medium settings වලින් බා. medium එකකින් ගහන්න. කවිස්ක මල්ලි මොකද වෙන්නේ දැන් සෙට් නේ එලගිරි. They make it back, but that was much closer than it needed to be. ඒ රේට් එක දැම්මේ නෑනේ මං කීයක් ඕනද කියලා. No runs on that occasion. Got to position nicely. South Africa just too early on the shot and couldn't find the gap. මේ අපිට ඉස්සල ඕරෙන්න ලකුණුටක් වැදුනා. මේකේ got forward and was able to drive the ball. Lovely shot and good running. අටයි අම්මා අට ගන්න මුන්ද මන් තාම. ඕනේ බං මේකේ ලකුණු. Yep. Thick edge. අටු බලපන්. එලගිරි. දෙකක් දිව්ව එකට. A couple on offer here. A wonderful delivery to get the edge. You've got to keep hammering away at that spot time and again. like කරමු boys. like කරලා නැති කට්ටිය like කරමු. It looks like a pretty good delivery, to be honest. Umpires given it as a wide. Yeah. එලගිරි. මචන් බැට් යුනිෆෝර්ම් ඒවා මචන් වෙන වෙනම කසුන් අරගන්නේ මම. ඒ කියන්නේ අපේ මේ අලුත් බැට් ටික නම් හැදුවේ අපේ ලංකාවේ මල්ලි කෙනෙක් ගේම් එකේ එයාගේ සර්ච් කරලා බලන්න ගෝල්බර්ග් කියන යූසර් නේම් එකෙන් අලුත් බැට් ටික අපේ රවිෂ මල්ලි මේ ලංකාවේ කොල්ලෙක් හදන්නේ. මේ එයා තමයි ගේම් එකට දැන් මේ ටික. මේ පැතුම්ගේ camera.lk ගහපු බැට් එක තියෙනවා. ඒ පින්ක් එක තියෙනවා, බ්ලැක් SF එක තියෙනවා. දැන් අලුත් පැතුම් SF නෙමෙයි ගන්න SS එක ගන්න. සෙට් එක තියෙනවා. තිම්මගේ බැට් එක තියෙනවා. That's the over.
Sri Lanka are 144. යුනිෆෝම් for නම් two. මචං ටීම් වෙනම අරගෙන කියන්නේ මම මේ ඔයා ෂෝට් එකට ඩේට් දාලා සර්ච් කරන්න අලුත් යුනිෆෝම් තියෙනවා යුනිෆෝම් එක විතරයි මම ගන්න ටීම් එක ඩිලීට් කරලා දානවා යුනිෆෝම් එක අරගෙන A bit of frustration after that shot. Went after it, but just couldn't lay a bat on it. තේබොත් නෑ බං මම මේ බීමයක් හදන්න කිව්වා. ඕ මේ හරි මහන්සි බං. That's gone all the way, right out of the middle. That was timed very, very well. Great shot. Driven down the ground. And එලකට ගය මල්ලි flew පැත්තට over the ගිහලා boundary. එලකට ගය මල්ලි පැත්තේ තත්ත්වෙ මොකද ගය මල්ලි කිව්වද අපිට මේ ගහලා තියෙන දොඹෙන් යන්න කියලා. A little short. නෑ කකුල දෙන්නේ නෑ. කකුල දෙන්නේ නැතිනම් මෙහෙම උගුරලා කියන කකුල දෙන්නේ පල්ලයට දාන්න කකුල බං. As we've seen already. දුවන්නේ බං. තරු 10ක් ඩික්ස් එක වැත්තෙත්. ඔව් This is උරන්නේ out there on the short and wide one. Thank you මචං වයින්නවා බං. Thank you බං. ඊ ඔක උරන්නේ බං හිටි විශ්වද? ලගිරි ඊ මොකද මම මේ වෙලා තියෙන්නේ කකුල් මම කකුල් දෙක උඩ තියන් ඉන්නේ දැන් උඩ බං කකුල් දෙක පල්ලෙහා නෑනේ ඌ දැන් කියන කකුල පල්ලෙහාට දාන්නලු බං අයියේ SF බැට් එකක් අනේ බං ගණන් නම් දන්නේ නෑ බං මම හිතලා අපියලා 80000 කියන්නේ තියනවා නේ බං ඒකේ weight class weight එක අනුව නේ බං ඌසා පෙන්නන්න දෙන්නේ නෑ ලයිව් එකේ කේස් නේ බං straight through to the keeper. මේ පොඩි කාලින්ද ඉන්න මේ කෙල්ල තමයි වසම් බං කොල්ලා ෂේප් බං ඌ මරු බං මේකි මාර වසන්නේ තියෙන්නේ ඌ ආංගලයක් තියෙන්නේ වෙල්ම නම වෙල්ම එයා තමයි ඉතින් අර කොල්ලත් එකතුයි මාත් එකයි මෙයා තමයි ගොඩම එකතු සෙල්ලම් දාන්න මෙයා බං කීපර් එල ලයික් කරමු බොයිස් ලයික් එකක් දෙමු අමතක කරනවා ලයික් එකක් දාන්න රවින් මොකද කනිස් අනුවස් ශ්‍රී ලංකා කුසල සංජිත අනුවස් ඇවිල්ලා නේ අනුවස් ප්‍රනාන්දු ලයික් කරමු අපිට thank you බං අපේ තරු 10ට අපිට තරු තව හරියටම 200 අඩු තරු 1000ක් වෙන්න බලමු අපේට තරු 200ක් ලයිව් එක ඉවර වෙන කලින් එයිද කියලා තරු 1000ක් වෙන්න සම්බු දකින්නත් ආසයි කිටි මේ යන්න දකින්නත් ආසයි බං දිම්මගේ වගේ පාර That's the 50 partnership between these two. Gaining some momentum nicely for the team. Dimma. SL ඕරේ design cricket 19 එකේ තියෙනවද දන්නේ නැහැ මල්ලි. The whole team goes up for that one. They feel pretty confident about this. අම්බෝ මං හිතුවා බෝලේ උඩින් ගිහලා වැටේ කියලා විකට් එකට බං. විකට් උඩින් යන්නේ නේ. පැතුම් මොනවද කරන්න පැතුම්? Hey, කවුද? යකෝ. Well timed, but there's a fielder out there. බෑ කියන්නේ මොකුත් කියන්නේ නෑ. Nice bang, lagi Ombang. Shape pegang hadis sini. Aku rate dia ni kamu. Nice shot. Runs possible. There'll be one run here for them. Tapi ada rate shape ni bang. Ini LBW ni bang. Abi ada balan dah tipu na. Yeah. වැඩි කියවන්න නේද කිව්වොත් කේස් බං ලයිව් වෙන Facebook ලයිව් එකකට මැච් එක පටන් ගත්තට සමහරකට මැච් එක පටන් ගන්න සාමාන්‍ය කියන්නේ වෙලා පරක්කුයි කියලා කියනවා බොයිස් මේ මොකද වැස්ස සීන් එකකින්ද ඒ ඕ වැස්ස දිගටම ගියොත් මැච් එක කෝල්ඩ් ඔෆ් කරනවා බා finds the fielder with that shot. Well, that would have been a very risky run. The right call was made in the end. ඉතින් ඌට එපායි ලගිය මං කකුල් දෙක පල්ලෙහාට දෙන්න දැන් හරි Afghanistan kiya Afghanistan මේ ලකුණු කීයද මං ගේව තව ලකුණු 20යිද ගහන්න තියෙන මැච් එක දිනන්න Afghanistan ඊසි බං අපිට නම් Afghanistan ගහනවා බං අපිට 342ක්
5 ඕ runs added 40ට there. ඕ 40 මෙච්චර Sri ගහන්න Lanka are 163 YouTube පැත්ත කොල්ලෝ ටික for එල්ල කිරි 2. වගේ ෂෙයා පාරක් දීලා ලයික් කරන්න බලමු YouTube එකේ ලයික් කීයද මේ අද ලංකාවේ මැච් එක ලයිව් දෙනවා channel එකක් කියන්නකෝ ලයිව් Facebook එකේ යනවා ඔයාලට TV1 එකෙන් බලන්න පුළුවන් සිරසේ අනිත් channel එකෙන් ඔයාලට dialog TV OT දිනන කොහොමද බලන්න පුළුවන් Ease through the field. There'll be runs here. YouTube live යන්න Facebook live යනවා යමයි දයි වැඩි හොඳයි කියන්න හොඳ නෑ දැන් කිව්වොත් කේස් Yeah. හතරක් නැද්ද නෑ Very quick out there, managing to stop it and preventing 4 runs. අයියා අද අපේ මැච් එක වහිනවලු බං දැනටමත් වහිනවලු බං පස්සෙන් දාන අනිවාර්යයෙන් YouTube එකේ like 153 එළගිරි හැමෝම like කරමු like 200ක් වෙන්න YouTube පැත්තේ ඉන්න කොල්ලෝ ටික YouTube එකේ like වැටෙනවා මේ ඔයාලා හිතන්නේ YouTube එකේ like වැටෙන අඩු වෙන්න හේතුව YouTube එකේ අර chat comment දාන්න තන like කරන බටන් එක නෑනේ Facebook එකේ තියෙනවනේ YouTube එකේ like කරනවා chat එක පල්ලෙහාට දාලා ගිහලා like කරලා එන්න ඕනේ එහෙම සින් නැන්නේ rate එක තියාගෙන ගමු rate එක තියාගෙන ගමු ඒක තමයි Yeah, yeah. hello Dialog TV channel number එක 68 නේ Dialog TV Well, that was just a little bit wide. Iti Well giyada. picked up. Let the Iti ball hat do all maas the hatai work දැන් really Itita. to ease it down towards third. like කරමු boys අපිට මේ පැත්තෙන් like 800ට තව like 45 අඩු වාසියක් ඈ කොල්ලෝ ටික Misses everything. Well, that's a So, like, wild had this one. spider, Nothing like, elegant had to see about that shot. Just not timing it at all. මචං Poor play. දෙවිඳු කුණුවarp දාන්න එපා එහෙම වුණොත් මේ අවසන් අවස්ථාවට දෙන්නේ ආයි දැම්මොත් live එකෙන් ban කරන්න වෙනවා live එකෙන් ban කරනවා කියන්නේ I think page එකෙන් දාන්නේ post එකක්වත් තිබුණා පේන්නේ නැති වෙනවා 69 dialog එකේ 69 ලු නැවතුවා බං අර බලපන් දෙකක් පුළුවන් ටිකක් දුවෙලකින් That's a good strong throw back in, right over the stumps. 6 runs added there. ඒ වල ලකුණු Sri 6යි Lanka are 169 නවීන්ට for දුන්නා 2. නවීන්ගේ හම්බුන නවීන් ගෝස්තුන 38 ගාලා ගහන්න එන අපිටත් hoping the ගෙවුවා pace will cause some අවුස් trouble. 19 තියෙන්නේ නේ රේට් එක 9 ගානේ උනේ බං That's gone. Couldn't ask for an easier catch. හැටනම අද පාකිස්තාන ඕස්ට්‍රේලියා මැච් එක නේ 68 අපේ කියන්නේ බං 68 අපේ කියන්නේ දැන් දෙකටම වහින සීන් එකක් තියෙන නේ කවිදු අපේ ටොස් එක ඩිලේඩ් ලු ඔන්න රේන් නිසා SL ඇෆ්ගනිස්තාන් මැච් එකේ ටොස් එකක් ඩිලේ මේ අනිත් මැච් එකේ ටොස් එක කොහොමද දන්නේ නැහැ නේ අපේ මැච් එක ටොස් එක ඩිලේ ඔන්න With that, Boys, අපි බැටි ලයින් අප් එකට අනුව අද ඔන්න දුනිත් අපි කලින් වෙනවා ටොප් දුනිත් ඔන්න අවස්ථාව දෙනවා අද දුනිත් 4 වෙනියට බැට් ගන්න දෙන්නේ දුනිත් ඔන්න කලින් chance දීලා දෙන්න බලමු got right in behind. වැඩක් ගනිද කියලා දුනිත් මේකේ That would have been a very risky single. In the end, a good decision to ඉන්දියා stay නෙදර්ලන්ඩ් put. එකේ ටොස් එක ඩිලේද්ද ඕස්ට්‍රේලියා මැච් එකේ ටොස් එක දාලා නේ ඕස්ට්‍රේලියා පාකිස්තාන එකේ ඉන්දියා එකේ තමයි ටොස් එක ඩිලේ ඒ දෙකේ අපේ එකේ නේ Quick onto that in the infield. රේට් එක 9 ගානේ උනේ Just can't seem to get Sri the ball Lanka away. match That's the Star third Sports goal. Select One Dialog TV channel number එක 120ක් කියලා දාලා තිනවා. Dialog TV channel number 120ක. අයියේ SL වෝඩි එකේ name එක මොකද්ද? Goldberg කියලා දෙන්නේ. Goldberg. Super shot that. එළගිරි බං That දුනිත් was තාපු clever. ගම් හතරයි. Just had to wait on it to make sure of it. එහෙමයි. I'd like to see them aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. POTV වල 39. POTV එකේ event TV එක දෙනව නේද මල්ලි? Chance. POTV එකේ 20 යනවනේ නේද? මොකද මම 39 Exquisitely subscribe down the කරලා front තිබලා foot. අයින් A කරා. gorgeous looking drive. Could have been worth more. බැස්සන එපා වෙනවා බං. අද සදාබ් ඛාන්ලු කැප්ටන් පාකිස්තාන් මැච් එකේ. Wide ba, wide da, eka wide. No interest in that one from the batter. All heart will be wanting to hone in on a better line and Manda length sidi to make wide them නැද්ද play බං? next time. 5 runs added in that over.
Sri Lanka are 174 for 3. Nabi into the attack now from the north end. Karena rate require rate වැඩි වෙන scene එකක් යන්නේ බා. Good piece of fielding to stop some runs. Good running. It needed to be as well. Probably Toss දාන්න closer බෑ than බන් they තාම expected. වයින්වලු බා. Mightn't get to the boundary, should at least get a couple. Good return. Back That's from the going to go deep. straight to opposite. Did well just to get it down towards third for some runs. Smeared away. Don't think it'll go all the way. Well, that was a really solid shot. Read the length early to get onto the front foot, and that raced away for 4. ලකුණු අධි තමයි වන්න මේ ගානු රේට් එක. Getting nicely settled. ලයික් කරු බොයිස් ඒත් එක මතක් කරලා අපේ තරු ගෝල් එකටත් පුළුවන් කට්ටිය සපෝට් කරමු. තරු 200ක් වගේ අඩුව අපිට මේ තරු 200ක් වගේ අඩුව මචං අපිට තරු ගෝල් එක 1000 වෙන්න. Just a little bit wide. Well picked up. And let the ball do all the work really, just to nudge it down towards third. 9යි ඔරේ ලකුණු 9ක් ගෙවුවා. Couldn't get it through the field. A little bit of confusion out in the middle, but they've got back quickly. No harm done. Both batters survive. Well, for a brief moment, you thought there might be a bit of strife there. In the end, a good decision not to take on the field. Nabi doing really well to keep the pressure on these two. Another good over of bowling. Well placed. Should get a single. ෆෝන් එකේ ගහන්න උද ක්‍රිකට් ගේම් එක රිප්ලයි එකක් දාන්න කොල්ලෝ ටික. වයිඩ් නැද්ද? Another chance to bowl that one. Really can't have been wide by much though. Nice. World Cup එකේ මැච් දෙකක් තියෙන දවස් නැත්නම් එක දවසට එක මැච් එකයි තියෙන්නේ. මට ඒක නම් හරියට මතක නෑ බා. Gone. It's a good catch. Well, the end of an entertaining performance with the bat. Certainly a good wicket to get. The runs were really starting to flow. Coming to the wicket, they'll be looking to play within the V early and expand as they get settled. That's right out of the middle of the bat. Just waited on it, got given a bit of width and launched it all the way. වැස්ස පායලු බා. වැස්ස පායල කියලා. අතුම ගියා බා. අතුම 42කට out. Need to keep it simple. Line and length around about off stump, and that'll force the mistake. Time that brilliantly. Overpitched and punched down the ground. Brilliant batting. කවුන්ටර් ඇටැක් එකක් දෙමුවා. කවුන්ටර් ඇටැක් එකක් දෙමු නැත්තම් මුන් ආයෙ ගේම් එකට එන්ටර් වෙනවා. දැන් විකට් දෙකක් ළඟ ළඟ කියන්නේ දිම්මගේ එකයි පැතුමගේ එකයි. දැන් අලුත් බැට්ස්මන්ලා දෙන්නේ ඉන්නේ මුන් අනිවාර්යෙන් අපි මුන්ට කවුන්ටර් ඇටැක් එකක් දෙමු. නැත්තම් මුන් අනිවාර්යෙන් හිර කරන්න පටන් ගන්නවා. ඒවයි වෙන්නේ. වෙන්න ඕනේ දෙයක් කරේ. මුන්ගේ ගේම් කඩලා දාන්න ඕනේ. If they can find the right spot, the reward will ඒ පැත්ත කවුරුත් නැහැ. බය නැතු ගන්න. ඒ පැත්ත එකෙක්වත් නැහැ ෆීල්ඩර්ස් ලා. බය නැතු උඩින් ගන්න පුළුවන්. Crunch on the front Long foot on, and long off. bang. ඒ Gone all the පැත්ත way. කවුරුත් නැහැ. long off තේ රටේම නැහැ බා. දැන් බලමු ෆීල්ඩ් එක වෙනස් කරයිද කියලා. Shouldn't be too worried about that last ball. They've got them playing their shots,
Just need to tighten their areas now. Wait. Can't get that outside the ring field. Really playing all their shots that over. Really expensive. අපේ ඔස්ට්‍රේලියාවේ දායි දැන් වැස්ස පායලලුවා. Nabby from the north. ඒ විතර විකට් එක ගත්තට ලකුණු ආවා. අවස් 16 දින. වෙල්ල ඔය පැත්තේ විකට් එක තියාගෙන ඉමු වෙල්ලා. Yep. No. They make it home, but there should never have been the chance for a run out in the first place. විකට් එක ඇතුළට දාන්න. එදා අර්ජුන රන්තුංග මුරලි වෙනුවෙන් කතා කළේ නැත්නම් මුරලි ක්‍රිකට් ටීවී අවසන් වෙන්න තිබ්බා. නායකත්වය කියන්නේ මොකක්ද කියලා අර්ජුන රන්තුංග කරලා පෙන්නුව මැච් එකක් ඇත. එල්ලම කිරි. තව ලකුණු 143ක් ගහන්න ඕනේ. 143ද? එල මෙන්ඩ එලගිරි. මෙන්ඩ ලස්සනට ගහනවා. මෙන්ඩයි ෂොට් ලස්සනයි වා. මෙන්ඩයි ෂොට් එකක් තියනවා මේ මොකද මෙහෙම ඌ ගහන ෂොට් එක ඒක මට ෂොට් එක නම් මතක නැහැ. ඉතින් බලමු ගේම් එක try එකක් දෙමු. මේ වෙල්ලා ඉන්න ඕනේ ඔය පැත්තේ විකට් එක ගෑන. දැන් විකට් එකක් දෙන්න බෑ ඔය පැත්තෙන්. මෙන්ඩිස් අර පැත්තේ ලකුණු ටික අරගෙන තියෙන්නේ. Collect that one simple as you like inside the ring. Confusion written on the batters' faces. A mix-up that almost led to a run out. බෝල් යනවා කියන්නේ පාඩුයි. උරි ලකුණු දෙකයි බං. Good shot. Found the gap. හරි වෙල්ලා. You can't fault the bowler. Sometimes your opponent is just too good. Wonderful front foot shot. අද එක ටීවී එකේ දෙන්නේ නැහැ නේද බං අනික් මැච් දෙක දෙනවද නේද කියලා දෙනවා. දෙනවා ටීවී එකේ දෙනවා. It can be very disheartening seeing good deliveries. Sometimes you just and move on. Wow, that's missed a lot. Nice bowling. That's wild. Nothing elegant about that shot. Just not timing it at all. That's poor play. 6 runs added. නවීන් දුන්නවා තව නවීන් විකට් දාපින්ද ලකුණු වැදුනත් විකට් ගන්න දෙන්න උඩ. ඔවර රේට් එක 9ට අඩුනා රිකවර් රේට් එක. That's a tough call for the bowler. I thought that was going to be a hit. ඔබයන් එලගිරි. දැන් වැස්ස පායලු දැන් ටොස්ට් එක දායි තව ඩී. Yeah. සුපිරි. එපා දෙකක්. Good precision. ෆෝන් එකේ Facebook live එක බලන්න back පුළුවන් from the මචං. deep. ඉවෙන්ට් ටීවී එක තාම මැච් එක පටන් ගත්තේ නෑනේ මම. බෑන්ඩ්. Unit Villa. Yep. මාර ප්ලේස්මන්ට් එක ඒක නා වාසීබා ෆීල්ඩර්ස්ලා දෙන්න බැදින් ගැහුවේ පොඩි පැත්ති මේ වේද මම මෙන්න මෙච්ච එකද ගැප් එක වැදින් ගැහුවේ ෂොට් එක නියමටම වැදුනා ඒක නම් නවීන්ට දෙන්න ඕනේ. A good contest here at the moment. 4 off the last ball and it'll be interesting to see how ෆීල්ඩ් එක වෙනස් කරා හතරක් දැම්ම දැන් එළියට බා. අම්මා ඒක Nice running between the wickets, clipping the pads, not the bat though. Facebook එකේ live වෙනවා මචං මැච් එක පටන් ගන්න කලින් ඉන්නවා live එක බලන්න බා. 114 විකට් පහයි මොවින් නලි ඇවිල්ලා 190ට විකට් පහ. කොහොමද ඊ ගිහිල්ලා මොවින් නලි? මෙන්ඩගේ ෂොට් එක හුක් එක අම්මා. මෙන්ඩා. ලස්සන ප්ලේස් කර හතරක් යයිද? Nicely fielded on the boundary. දෙකක් දිව්වා නියමයි. නියමයි වෙන්න නියමයි යා. නියමයි ඔම රොටේට් කරමු. බොයිස් ලයික් කරන්න ඒත් එක මතක් කරනවා ලයික් කරමු නැති කට්ටිය ලයික් කරන්න බොයිස් ලයික් 800ට තව ලයික් 25යි අඩු. අම්මෝ. ක්‍රිකට් 24 තව දවස් දෙකකින් එනවා ගේම් ප්ලේ එකක් ඕනේ. අසු නෙලගිරි ක්‍රිකට් 24 එක අපිට gift කරනවා කියලා දෙනවා මේ ඉතින් බලමු මේ gift එක හම්බුනොත් ගොඩ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ data package එක මක්කර ලයින් එකක් ගාගන්න එනවා මේ බලමු මක්කර කරමුනේ Great timing right off the meter the bat. බොයිස් ඒක මතක් කරනවා මේ කසුන්ලාගේ ක්‍රිකට් ගෲප් එකට ජොයින් වෙන්න අනිවාර්යෙන්ම ගෲප් එක මේ ශ්‍රී ලංකන් ක්‍රිකට් ගේම් ප්ලේ කරන ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ගේම් ප්ලේ කරන මොබයිල් PC හැමෝම එකතු වෙලා ඉන්න ගෲප් එකක් මම හිතන්නේ මෙම්බර්ස්ලා 10000කට වැඩි ඉන්නව නේද මේ ඉතින් හැමෝම ජොයින් වෙන්න ඒකට
ඉතින් ක්‍රිකට් ගේම්ස් ගැන තියෙන අලුත් තොරතුරු ගැටලු සහ මොබයිල් ගේම් ක්‍රිකට් ගේම් ගැන තියෙන අප්ඩේට්ස් හැම ප්‍රශ්නයක්ම මේකෙදී කතා කරනවා. එතන කට්ටිය උදව් කරනවා. PC මොබයිල් කියලා දාලා නැහැ. හැමෝම එතන ඉන්නවා. හැබැයි ක්‍රිකට් ගේම්ස් ගැන විතරයි එකේ කතා කරන්නේ. ඉතින් කට්ටිය මං හිතනවා මගේ ලයිව් එකෙත් ඉන්න ගොඩක් කට්ටිය ක්‍රිකට් ගේම්ස් වල ක්‍රිකට් වලට ආස කට්ටිය සහ ක්‍රිකට් ගේම් සෙල්ලම් කරන මොබයිල් PC දෙකම සෙල්ලම් කරන කට්ටිය YouTube Facebook ඉතින් දෙගොල්ලොම ජොයින් වෙන්න ගෲප් එකේ ලින්ක් එක තියෙනවා නම් කසුන් මුරාද දාන්න මම පින් කරන්න ඒක ලයික් කරමු boys Straight to the fielder. Sensible decision in the end not to take that. ලයික් එකක් දෙන්න අමතක කරන්න බෑ boys ඒත් එක්කම අපේ තරු ගෝල් එක තව චුට්ටයි තියෙන්නේ බලමු මේ තරු ගෝල් එක අපිට ෆීල් කරගන්න පුළුවන් වේද කියලා කැම්මටම එලා දෙකක් දුවන්න බෑ chance එකක් නෑ බා PS5 ගහන කට්ටිය ඉන්නවද PS5 ගහන කට්ටිය ටිකක් අඩුයි බා ලංකාවේ තියෙන දැන් ගහන ඉන්න PS5 ක්‍රිකට් ගහන කට්ටිය ටිකක් අඩු ඉන්නව නැත්තේ නෑ PS5 පෙන්නලා තියෙන්නේ මෙහෙ වන් තත්ත්වෙ දැන් ලයිට් බිල් ආයෙ වැඩි කරන්න යනවා Beaten on the drive. Totally beaten by the change of pace on that delivery. Very unlucky not ඩයලොග් to ටීවී take the මැච් එක wicket. දෙනවා මැච් එක ටොස් එක වැස්ස නිසා ඩිලේ වුණා තව ටිකකින් ටොස් එක දායි පටන් ගත්තට පස්සේ දෙයි Mendes Not a very smart shot. Got nothing onto it in the end. තාවොඩ්ඩේ හිට් විකට් වෙන්න කලින් නවීන් විකට් මේ අරු විකට් කිය විකට් මේ කැඩුවා Super piece of timing. Up and over the top. There's always more room in the air. One bounce and four. Fantastic shot. එලා ඔය තියෙන්නේ Superb. Can't back on. අන්න රෂීට්ට දුන්නා බං ආයි රෂීට්ට දුන්නා බං අවුස් 13යි තියෙන්නේ රෂියට දුන්නා බං Wait there. Really good shot there. පාර අම්මෝ Just perfection, a majestic shot. You just cannot hit it Aduh, any Ivana. better than that. Raced away to the boundary. ඒ රීප්ලේ එකක් පෙන්නයිද බැක් That ෆුට් last එක ගිහලා ball. දැක්කද ගහපු විදිය ඒ වේගිස් අම්මෝ ආවෙන ගෲප් එකේ ලින්ක් එක ඔය දින් දාලා දෙනවනේ මම ඒක පින් කරන්න කට්ටිය ජොයින් වෙන්න ගෲප් එකට ස්ටුඩියෝ සහෝදරයා ක්‍රිකට් ගේම් වලට ආසයි සෙට් වෙන්න එකෙන් අනිවාර්යෙන් කට්ටිය You සෙට් don't වෙන්න want ගෲප් to එකේ be ලින්ක් එක giving මම පින් easy කරලා runs දෙනවා away. Does very well to get quickly across to that ටයිමින් one. ලස්සනට සෙට් වුණා ෂොට් එකේ බා එල්ලාලගේ වල එලගිරියා බෝල 76ට 110ක් ගන්නුනේ හරිගමකුත් නෑ පිච් එකේ හැටියට Bit බෝලේ of frustration පාක් after that shot. Went after it, but just couldn't lay a bat on it. මචං සසික අනේ බං ඔය ලින්ක් නම් දාන්න එපා ඕනනම් ලව් කරන්න විදියක් නෑ රෂීට්ට ගහන්න ලීසි නෑ බා බෝලේ පාත් වුණා දැක්කද පට්ට පාත් වෙලා පාත් වුනේ Yep. බලාගෙන This could be out. ටොස් එක 1.52ට මැච් එක 2.15ට පටන් ගන්නලු ගන්න එල්ලගිරි මැච් එක 2.15ට පටන් ගන්නවලු අම්බෝ A little late on that. No run scored. Time to keep the pressure on now. එල්ලගිරි Great YouTube last එකට link ball එක to find මල්ලි the edge. It's YouTube just a එකේ ඉන්න case of finding the same Facebook live එකේ spot. link එක දාලා තියෙනවා YouTube එකට යට අන්න සුපිරි එල්ලගිරි A really good 50 partnership. These two are looking strong. And ටොස් it's එක going to දානවා take something 1.52කට බා special to දැන් තව break ටිකකින් it up. ටොස් එක දානවා බලමු ටොස් එක නියමයි මෙන්ඩෙස් තමයි මෙන්ඩා අගිරි මෙන්ඩා With the ball in hand. උල්හක් again. උල්හක් තායි දුන්නා උල්හක් තා ගහලා තියෙන 76ක් ගහලා තින්නේ බා මෙල්ලයි මෙන්ඩයි මේ පැත්තෙන් ගැම්මක් අල්ලනවා දුවන්න බා අම්බෝ ඒ ගෝලෙන් ගහන්න Bit of a බෑකට mix up. They'll need to improve their communication. සොරි ගියේ බං මෙන්න මෙහෙම කරපන් බෝලෙන් එකට ගහන්න නෑ අයික් එකක් දාමු බොයිස්
Well, that's perhaps a little harsh. I felt it wasn't that wide. පායලා නේ ටොස් එක දාන චුට්ටින් බා. නියමයි boys like කරන්න මතක කරනවා කට්ටිය like එකක් දාන්න. Into the gap. Nice shot. Villa. Had all the time in the world to get in position to play that ball. Timed it nicely. TV එකේ TV 1 කියන්නේ බා තාම මැච් එක පටන් ගත්තා නෑ පටන් ගත්තා බලන්න TV 1 එකේ බා. ඒ පාර මේ බා ලස්සනට වෙන්නන්න ඕනේ Tried for something a bit different the last ball. The captain shouldn't mind that. දීලා තියෙන්නේ If they get උල්ලලා it යන්නේ. right, they might just get the wicket. Wide Another chance to panic bowl කියලා that ඉන්නේ one. කොල්ලා. Really can't have been wide by ලකුණ්ඩයක් much. ගන්න බුල හොඳ ඕවරයක් ඈ පැනික් වෙලා ඉන්නේ. දැන්ල පැනික් වෙලා ඉන්නේ. Star Sport 1 the 2 the match එක යන්නේ මචං. ඔයා dialogue the POTV ද බලන්නේ. Wait. Doesn't beat the infield. Well, that would have been a very risky run. The Ulla right panic call කියලා was ඉන්නේ made in ඕරේ. the end. 69ට 99යි. There'll be runs here. Big appeal. පැනික් වුණා වගේ අපි හදිස්සි වෙලා ඒකේ. Afghanistan මොකද? එයාලා ෆීල් ෆස්ට් අරුබා මේ කන්ඩිෂන් එක මුලින්ම ෆීල් කරන්න යන්නේ කොහොඳයි ෆාස්ට් බෝලර්ස්ලාට වාසියක් ඒ. Drives and misses everything. අද මෙන්නනේ කැප්ටන් අද ගේම් එකෙත් මෙන්ඩිස් කැප්ටන් බා. Got them trying to Game drive, එකෙත් මෙන්ඩිස් but කැප්ටන්. messing everything up. මෙන්න තමයි ගේම් එකෙත් කැප්ටන්. ඔන්න අපි ඇත්ත මැච් එකෙත් මෙන්න තමයි කැප්ටන්. ඔන්න ඒක හරි ගිහිලා තියෙනවා. ඇෆ්ගනිස්තාන් ටොස් එක කරගෙන යාලා මුලින්ම බෝල් කරනවලු බා. ඒක තමයි වාසි බා. ඒක තමයි වාසි. මොකද මේ වෙදර් කන්ඩිෂන් එකත් එක්ක මුලින් බෝල් කරන එක වාසි බා. End of the over. 6 runs coming from it. Sri Lanka are 244 for 4. සීඩ් දානවනේ බා මේ බලපන්. හරිනේ. Caught, gone. Cricket 9 2009 නේ කියන්න ආපු සුපිරිම ගේම් එකක් ශ්‍රී ලංකාවට වැද්දා කියලා. ඒක මට ලොකුවට මීටර් නෑ බයි ගේම් එක. මම දැකලා තියෙන කට්ටිය ශ්‍රී ලංකාව කරනවා. This innings just cut short before it really flourished. It really looked like it would be moving to a big score, and it's not to be. හරියට බැට් කළා හොඳ ස්කෝර් එකක් දුන්නා. කාලුකුට තත්ත්වෙ කොහොමද දන්නේ නෑ. මම මේ කාලුකුට තත්ත්වෙත් එක වේග පන්දු යනන්න වාසීවා. It's a long way to walk out here just to walk straight back. They'll just want to get this first one behind them and then push on. Nice shot. Runs possible. මිස්ෆීල්ඩ් එක ගියා. දෙකක් දීවා. තුනක් දීවා. Good return back from the deep. Could that be out? Looks so. හතරක් දුවන කියලා උනා ගියා. මෙහෙමයි ඉන්දියාවල බැටින් පිච් එකේ කතන්දරය ඇත්ත. මේ වෙදර් කන්ඩිෂන් මේ දැන් මේ වැහි බර මේ ගතිය වැහැලානේ දැන් පටන් ගන්නෙ. මේක වේග පන්දු යනකොට වාසියක් වෙයි බා මුල හරි. A good innings, weathered some good bowling and scored freely when given the opportunity, but couldn't keep it going and will head back disappointed. Lots of pressure coming into bat. We'll have to wait though to face their first ball. Quick onto that in the infield. That would have been a very boys like single. දාන්න කට්ටියම In like the කරමු. end, a good මෙන්න decision to කැප්ටන් stay බං put. ගේම් එකෙත් මෙන්න කැප්ටන්. ඒ ගේම්ස් වලින් දෙකටම ක්‍රිකට් ගේම් ඩෙවලොප් කරා නම් අම්මඩට සුපිරියක් එනං ඈ. සුපිරියෝයි. Powered through that, all in the wrists to switch hit that to the boundary. It was timed well for 4. Gee, that was a good අවුල් shot. කරගන්න එපා. ඒක තමයි දැන් මේ අවුල් වෙන වෙලාව ඇවිල්ලා තියෙන එක පාටම දැන්. මෙච්චර හොඳට බැට් කරගෙන ඉන්න. Don't mind getting hit for runs. What's important is to focus on getting the next ball right. Time that Hellow perfectly. Got that one. Clean Yeah, out of well, the it's middle. not the- 4 off a brilliant shot. නියමයි. දස් අද නැද්ද?
Don't need to do anything special. Line and length. Toaster damma damma toaster damma ba. Rashid ge ore wicket run out ekai. Balanga. Nice running between the wickets, clipping the pads and not the bat. Salman is captain ne ade. Sri Lanka are 256 for 6. Just about timed that perfectly. Found the gap with ease. Wasn't the worst ball you'll see, but it still raced to the rope. Boundary off the last ball. What's to... come off this delivery, I wonder? Great shot through the gap. Everything was right about it. The footwork to get back and then the bat coming through the ball beautifully. Wonderful batting at the moment. Back-to-back boundaries, putting the pressure on the bowler to respond. Nicked it through the field. Will it get to the boundary? Didn't time it at all, but managed to get it away to the boundary. කොහෙන් හරි කවන්නේ ලකුණු එන්න ඕනේ බා. ලකුණු එන්න ඕනේ කොහෙන් හරි කවන්නේ. එලගිරි ආදර YouTube එකේ set line එක ඔල්ලඩි ගා එලගිරි වගේ like එකක් තාම මචං කට්ටියම. Previous ball. හැමෝම like කරමු YouTube the එකේ. areas they need to be hitting. Nice shot. The runs are starting to come now. Really good shot for 6. This innings is starting to build. Ele. I'd like to see them aim for the top of off. You've got to make them play on your terms. Good bit of timing there. Just a little bit of room given. The power was immense. That has flown over the boundary. Do they go full? Do they go short? A lot to ponder after the boundary. Good piece of fielding to stop some runs. यार बॉल कर रहा मुलीම मेला मुलीම बॉल करके තමයි වාසි මේක कंडीशन එක මේ බෙද कंडीशन එකත් එක්ක big over there. නෝවින්ඩා ගැහුවා ගැහිලා මැච් එක කන පිටවත් තනි කර ease through the field. There'll be runs here. Great shot through the gap. Perfect timing. රෂීට්ට පරිස්සමෙන් ගන්න ඕන බා. There'll be one run here for them. Exquisitely down the front foot. Drive. Could have been worth more. මේවා මේ අපේ මැච් එකේ පටන් ගත්තට පස්සේ වෙන්නේ අයියා අපේ මැච් එකේ පටන් ගත්තට පස්සේ වෙන්නේ. ඊයම කලබල නැහැ දැන් කලබල නැහැ ෂේප් එක දෙන්නේ දැන් කලබල නැහැ එලගිරි. 230 වෙද්දි ගහලා තිබ්බ අපි got forward well and was able to drive the ball. සදීර බෝල 12ට 30ක් දුන්න සදීරගෙන් තමයි මැච් එක කන පිට ගැහුවේ බා. Well, for a brief moment you thought there might be a bit of strife there. In the end, a good decision. ෂේප් එක රන්නේ දාන්න සදීර ෆෝම් එකේ ඉන්නේ. He wide net there. It's a pretty good delivery, to be honest. Umpire though gives it as a wide. Well placed. Should get a single. Nearby. Atalis na mere 59 ගහන්න තියෙන්නේ බා. ලකුණු 10ක වෙනසක් තියෙන්නේ. Just threw the shot too early.
End of the over. 4 off it. Sri Lanka මෙන්න are කැප්ටන් බා 284 ඇෆ්ගනිස්තාන් බෝල් මුලින්ම ටොස් for එකේ ඉඳලා 6. යාලා මුලින්ම බෝල් කරනවා මොකද මේ දැන් තියෙන මේ වැහැලානේ මැච් එක පටන් ගන්නෙ හරියටම අපේ ඒෂියා කප් එකේ සිද්ධ කියන්නේ ඒෂියා කප් එකේ ඔයාලා දකින්නද ඒ වැහැලා පටන් ගත්ත ගමන් මේක පන්දු වන්නන්ට වාසියක් තියෙනවා පිච් එකේ මුල් හරියනකම් හැබැයි අවුව පෑවුවොත් හොඳයි අවුව පායලා නැත්තම් මේ මේක පන්දු වන්නන්ට වාසි බා Catch. Bottom bowl. ඩයලොග් එකේ channel 120 කියලා දාලා දෙන්න අර They find themselves 7 wickets down. It's about now you need someone to stand up and stick ඔය around හැමෝම with the ලයික් crease. එකක් දාමුද ලයිව් එක බලන් ඉන්න කට්ටිය හැමෝම ලයික් එකක් දාමු New batter comes to the crease. Never an easy time to come in after the fall of a wicket. ෂේ A change to the මේ complexion බෝල් of this ටයිමින් match. ලෙෆ්ට් වුණාවා Got to get the new batter coming forward early, encouraging them to drive and really attack the stumps. A little late on that, no runs scored. මචං හැමෝම ලයික් එකක් දාමු බලන් ඉන්න කට්ටිය තව ලයික් හරියටම 140 අපිට ලයික් 1k වෙන්න අඩු හැමෝම ලයික් කරමු ලයික් 900ට යන්න මචං ලයික් 900ට ලයික් 45යි Solid defence, very compact. Just slowing things down. Nothing to risk on that delivery, just keeping the bowler honest. පදුවන්න බා Collects that one, simple as you like, inside the ring. Just threw the shot too early. මැච් එක දෙකයි කාලට පටන් ගන්න බා This is everything. A reckless heave. This batter is usually a bit more elegant in their stroke play than this. Poor batting. The risk isn't worth it for just a single. In the end, ෆලෝ a කරමු good නැති decision by the 175ක් batters. ලයිව් එක බලන් ඉන්න හැමෝම ෆලෝ කරක් දෙන්න අමතක කරන්න බා බොයිස් මං ඉන්නේ ටච් කරන්න යටින් MF Gaming LK කියලා නමත් එක්ක ලොගෝ එකට ඉස්සරහම ෆලෝ බටන් එක තියෙනවා ෆලෝ කරන්න එතකොට ඔයාලට කමෙන්ට් දාන්න පුළුවන් කමෙන්ට් දාන්න බැරුව බලන් ඉන්න ෆලෝ කරන්න නැති හින්දා වයිඩ් ඔය අවල ගහමු වයිඩ් That's a tough call for the bowler. I thought Dassa that was dinno, going to be hit. මහිස් නෑ මචං මහිස් හතරෙන් දලා ටීම් එකත් එක්ක ජොයින් වෙන්න මහිස් ලංකාවේ වයිඩ් නැද්ද Great shorter ball. Well Wide played net though. there. Didn't flinch. Was able to leave the ball comfortably. නියමයි And that's the end of the short stuff for this over. එළ ගිරියා දැන් ආයි ෂෝට් බෝල් දාන්න බෑ යම්මක් කලමු They'll get at least one. මහිස් තීක්ෂණ නෑනේ බෝක වැරදිලා ඉතත් දැම්ම මහිස් තීක්ෂණ ඉන්නවා කියලා ස්කොඩ් එක තාම ස්කොඩ් එක මේවයි බා හරියටම කියන්න බෑ මොකද ස්කොඩ් එක ඕම මැච් ඉඳ මේ එළි ඉන්න කට්ටියට ඇතුළට ශ්‍රී ලංකාවට පුළුවන් බෑ ඇවිල්ලා බෝලර්ස්ලාට බෝල් දාන්න පුළුවන් දාලා තියෙන ස්කොඩ් එක කවුන්ට් Not a කරන්න great දාලා තියෙන delivery, ස්කොඩ් got එක it මේ full and lucky බලන්න කවුද not to කියලා hit the boundary. හතරක් ඕඩ ඇත්තුවගේ හාංකු ඉතින් ෂේ A couple on offer here. That gets things going. Just nice to get settled, Mendy's start captain, to get your first runs. දුවන්න බා අපේ මැච් එක පටන් ගන්නකම් දෙන්නේ නැහැ මචං අපේ මැච් එක පටන් ගන්නකම් ඉන්න ටීවී එකෙන් බලන්න බා මෙන්ඩිස් ටොස් එකේදී කිව්වා මයිස් බෝල් කරන්න එනවා කියලා බලයන් බයන්න මයිස් ලංකාවේ ඉන්නේ ඒකට හතරක් යන්න ඕනේ අඩෝ අර බලපංකෝ ඉතින් 37ට Good throw from the deep, 52යි on target. KJP දසුන් මහිස් මතීෂ සබ් කියලා දාලා තියෙන කියලා සබ් කියලා දාලා තුනට ශ්‍රී ලංකාවට එන්න පුළුවන් නේ එයාට ශ්‍රී ලංකාවට එන්න පුළුවන් KJP කොහොමද එන්නේ එයාට ශ්‍රී ලංකාවට එන්න පුළුවන් සබ්ස්ටිටියුට් හිටියද ඊයේ මේ Cuts that off බෝල් well in දාන්න the එන්න පුළුවන් infield. මෙයාට You can't say how important that dive was. සමහරවිට බැට් කරන්න Scrambled the නැති run, වෙයි just about made it. මතීෂ The බෝල් bowling දාන්නේ
kept it nice and tight and made it hard to score runs. මේකට 4යි බා. Right out of the middle. Well, a lovely shot. Really good timing. Out of the middle. මචං මැච් එක පටන් ගන්නකන් ටීවී එකේ දැම්ම දෙන්නේ නැහැ. දැන් ඕස්ට්‍රේලියා මැච් එක දෙන්න නැත්නම් අපි මැච් එක පටන් ගන්න පරක්කු වින්ද දැම්ම දෙන්නේ නැහැ. මැච් එක 2යි කාලයට පටන් ගන්නෙ. 2යි කාලෙන් පස්සේ ඩයලොග් ටීවී එකේ බලන්න ඔයාලට පෙන්නයි. Getting nicely settled at the crease now. දස්සනේ වද වෙන්නිස් Really කැප්ටන් happy බා. with that last shot. එල නියමයි. ඕමයන්. සුපිරි. දෙකක් එපා. 2යි කාලයට පටන් ගන්න බා. Tucked it nicely. මචං ලයික් කරමු නැති කොල්ලෝ ටික අනිවාර්යයෙන්ම ලයික් එකක් දාමු. හැමෝම ලයික් කරමු මචං. හැමෝම ලයික් කරමු. බලන් ඉන්න සෙට් එකම ලයික් කරමු බොයිස්. ලයිව් එක බලන් ඉන්න හැමෝම ලයික් කරමු. අපිට ලයික් 1k කරන්න පුළුවන් අද. තව චුට්ටයි අඩු ලයික්. එල විකට් දෙන්න එපා මේ ලයිව් විකට් දෙන්න එපා. ලගිරි. Let's see if they can get the ball up into Sadira. the slot like before. So crucial to follow up that last delivery and keep the batter under pressure. 4යිද. Well, that was a really solid shot. Read the length early to get onto the front foot, and that raced away for 4. මේ ගාන බ්ලෝ එකෙන් බා. එලගිරි. මේ කොල්ලෝ ටික හැමෝම ලයික් එකක් දැම්මොත් අපිට ලයික් 1k කරන්න පුළුවන් බොයිස්. ඒත් එක මතක් කරා 211ක් ඉන්නවා ෆලෝ කරන්න නැතුව. ඔය 211 දෙනා අනිවාර්යයෙන්ම ෆලෝ බාරක් දාමු. මං ඉදිරියට ටච් කරන යටින් ෆලෝ බටන් එක එනවා. යටින් එන්නේ ෆලෝ බටන් එක. If they can find the right spot, the reward will eventually come. නියමයි. I for one reckon that second run was on, but clearly the batters මහිෂ් knew දැම්මට better. ගිය පාර බොම්ම මැච් එකේ ලයින් අප් එකේ අන්තිමට තිබේ මහිෂ් දැම්ම මහිෂ් නෑව මහිෂ් ලංකාවේ ඉන්නේ ඉතින්. එහෙනම් මෙහි ඉඳන් ට්‍රක් ගාලා යන්න වෙනවා සෙල්ලම් කරන්න. Wow, that's missed a lot. Maybe they didn't pick it up. 300 Very runs late on comes the after shot. Sri Lanka. End of the over. 11 runs coming How from are you, bro? Sri Lanka are 302 for 7. ඒ රේට් එක අට ගන්න ඕනේ. Last 5 overs යන්නේ. Nice bowling. Misses out there on the short ඔය and wide සන්තිම one. ඕස් පා යන්නේ. පට්ට චේස් එකක් දෙන්න යන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. අපිට ලකුණු බෝල 29ට ලකුණු 40ක් ගහන්න දිනවා. මම ගේම් එක ඇතුලේ චේස් කරපු රෙඩිම ලකුණු සංඛ්‍යාව චේස් කරන්න යන්නේ. අන්න නියමයි. Yes. Poor ball all the way down to the boundary. That'll go down as 5 wides. Oh, well, that's a tight call. Didn't look to be that wide. අපේ ස්ක්වඩ් එකේ දාලා පැතුම් දිමුත් කුසල් සදීර චරිත් දීඩියස් දුනිත් තුෂාන් ලහිරු දිල්ෂාන් කසුන් එලගිරි. Beaten on the drive. Well, that's a wild one. Nothing elegant about that shot, just not timing it at all. Poor play. 136. නියම ඉන්නවා විල්ලේනේ. කමන්නේ. Got it behind square on the leg side. Swiveled and pulled away. දසුන් Didn't මතීෂ get all of it, ඉන්ජර්ඩ් though, I අද don't think. ගහන්නේ නැහැ. KJP ලෝවර්ඩ් බැට්ස්මන් කෙනෙක් හැටියට ගහනවා මෙන්ඩිස් ඇට්ටොස්. සිරාට එහෙම කිව්වද වෙන්ඩිස්? KJP ශ්‍රී ලංකාවේ නැහැ කියලා තමයි කියලා තිබ්බේ. මම දන්න තරමින් ශ්‍රී ලංකාවේ නැහැ කියලා. බලමු කොහොමද වෙන්නේ කියලා. ඒ wide. That was a tremendous delivery. Fizz through to the keeper. No more short balls. It's over. ලගිරි. වයින් නෑ මචං ඇස්ස පායලා දෙන ටොස් එක දාලා තියෙන මැච් එක 2යි කාලෙට පටන් ගන්නවා. 27-34යි. Yep. Finds the edge. Straight to the fielder. දැනිස් කුන්තර කද Time to ලංකාවට keep එනවා. the pressure on now. Great Yamma last ball kallu to ekemma. find the edge. It's ලයික් just a කරන්න බොයිස් case අපේ of YouTube finding පැත්තේ the subscribe same නොකරපු spot. කොල්ලෝ ටික subscribe පාරත් අම්මෝ ගෝල එක. Through the shot early. Ball passes bat. A brilliant slower ball. A wonderful delivery to get the edge. You've got to keep hammering away at that spot time and again. Bowled in. Beauty. Absolute beauty. අඩෝයි ෂොට් එකට යන්න බරක් වුණානේ බං. වා බැක් ෆුට් එකේ ගිහිල්ලා ගහන්න හදද්දී බෝල් විකට් එක ඇදලි ඉවරයි බං. ගෝලේ ඊට ඔරෙඩි වේගෙන් At long ඇතුළට last, කැපුණා they බං. have the wicket. Could so easily have been a game-changing innings. All the same, it's been fabulous to watch. A lot of pressure coming to the crease.
not had the best of weeks leading up to this game and will want to show everyone their strength. A new bowler is coming into the attack. Hemantha. Yep. Can't get that outside the ring field. Hit that well off the back foot, but couldn't beat the field. Shit. ඒ බැක් ෆුට් එක ගහන්න ගිය ෂොට් එකක් බං ඒක ටයිමින් මදි බං බෝලේ ඇතුළට කපනවා හිතුවට වැඩි වේගෙන් බං Yep. දෙකක් පුළුවන්ද බෑනේ නෑනේ හලෝ හැමෝම ලයික් එකක් දාමු බොයිස් බලන් ඉන්න කොල්ලෝ ටික හැමෝම ලයික් කරමු අපරාධි බං එකසි හැමෝම ලයික් කරමු බොයිස් අපිට ලයික් තා පොඩ්ඩයි 1k වෙන්න තියෙන්නේ Flew away with pace. Brilliant timing. Well, where did that come from, you wonder? After some time spent in the dressing room, it's pretty obvious what their intentions are. A little short on that occasion. Sadiqullah Just the length slightly, just a thank little you bro fuller. Too short on this pitch, and as we've seen already, it makes it very easy to score. Out! Caught! Fasalak Faruqi. A trudge back to the pavilion, a disappointing display in the end. For someone with such batting skills, this goes down as a fail. A new batter always likes to feel bat on ball early on as they bring a bit of energy to the crease. Nearby. Dekat dua. Nearby. Precision with the throw back from the deep. ඔය බෝලේ And they're ඇල්ලුවත් away, කවන්නේ nicely off the mark. ඔය බෝලේ ඇල්ලුවත් කවන්නේ හේමන්ත ඉන්නවා එහා පැත්තේ ඊළඟ ඕවරේට නැත්නම් අපි මෝඩ වැඩක් කරගන්න මේක රන් දාන්න එපා ඇල්ලුවත් කවන්නේ ඕකන්න No shot off it. Touch under the short ball well. Over. They Sri would Lanka better move, are 319 for 9. Okay. හරි අපිට හත ගන්න ඕනේ ඕවර් එකට පොයි අන්තිම ඕස් තුනේ යන්නේ Got that away nicely. Fine placement and enough timing to get that ball away to the boundary. එනගිරි ගහ ගන්න පුළුවන් කල්පනා කරලා ෂේප් එක ගැහුවොත් ගහ ගන්න පුළුවන් ලොකු ෂොට් වලට යන්නේ නැතුව ෂේප් එක ගහන්න වෙන්නේ A good contest here at the moment. 4 off the last ball. Like කරමු boys It'll be interesting to see how the bowler can respond. Dives and misses everything. Misses out there on the short and wide one. හරියට තව ලයික් 50 අඩුව අපිට ලයික් 1k වෙන්න තාම ලයික් කරමු නැති කට්ටිය ඉන්නවා ලයික් කරමු 184ක් ඉන්නවා ෆලෝ කරන්න නැතුව මං ඉඳන් ටච් කරන්න යටින් ෆලෝ බටන් එකේ මගේ ගේම් එකේ පේජ් එකේ ලොගෝ එකත් එක්ක ෆලෝ බටන් එක ක්ලික් කරලා අපිට බලන්න හතරයි බං That really wasn't a great delivery. Seen early and it was dispatched with aplomb. Come on, Hemantha. Ado Hemantha again supiri bat ekka agin sellan kandaata. That last ball isn't something you'd want to see a repeat of. 300ක් set වෙන ආදරේ subscribe කරමු නැති කට්ටියට comment දාන්න බැරුව ඇති. Facebook එකේ follow කරමු නැති කට්ටියට comment දාන්න බැරුව ඇති. අනිවාර්යෙන්ම අඩෝ run එකක් දිව්වා. subscribe කරන්න follow කරන්න. Facebook එකේ මං ඉඳන් ටච් කරලා යටින් follow button එකේ ඉතින් follow එක click කරලා follow කරන්න. chep එක ගාමු. මේ බෝල දෙක අඩෝ පරිස්සමෙන් මම ලීව් කරත් කමක් නැහැ බා මන්නම් කියන්නේ. එජ් එලා හරි නිකන් හරි ගියොත් එහෙම. අම්මෝ යෝගරයක් එන්නේ. Digs it out well. යෝගරයක් බං. That was a good slower ball. Picked up well. Slow යෝගරයක් දැන් Got මේවා. that defensive shot in, nice and simple. මැච් එක පෙන්නන්න බං ඔයා මොකේද බලන්න ටීවී 1 එකේ යනවා ඊට මං කියන මට විනාඩියක් දෙන්න Obviously didn't like the look of that one. කොහොමද අතරට කැවිලා විකට් එක ඇදලා නම් ඒව End of the over. 9 off it. බෙක් ගහමු කොහමද Sri ගාව Lanka are 328 for 9.
tried to get the drive away, but timed it poorly and lucky not to chip it straight to the fielder. Mendes the captain එකද? අඩෝ 11ට 15යි. දෙකක් පුළුවන්ද? හරි. That was great running. Comes off the pads and is signalled as leg bys. අම්බෝ අඩෝ ඒකට රීප්ලේ බලන්න ඕනේ මං අම්බෝ අර බලපන් අඩෝ බෝලේ අතේ දීදී දුවන්නේ නෑ දුන්නා ඩිරෙක්ට් හිට දෙනවා අවුට් බා පලාදේවත් නෑ මේ ඩිරෙක්ට් හිට දෙනවා මේ ඩිරෙක්ට් හිට දෙනවා පලාදේලා උඩ කඩන්නත් තිබ්බා බං නෑ කඩන්න බෑ ඩිරෙක්ට් හිට දෙනවා ඉවරයි උරා ඩිරෙක්ට් හිට එක ගහන ඉවරයි බා පලාදේවත් නෑ බං හරි ෂේප් උන දෙවුනා එළගිරි 10ට 13යි යෝකරයක් එන්නේ Very quick out there, managing to stop it, preventing 4 runs. That was a solid shot, driven off the front foot. Fantastic cricket shot. Probably deserved more from it. කියදුන දුවන්නේ 9ට 12යි. එක දාන්න එනවා බා 11 ගහන්න අමාරුයි. They're fast between the wickets. Good fielding keeps it close though. ලගිරි. try එකක් දෙමු පාරකට බලමු බෝල දෙකක් තියෙනවා. බෝල දෙකක් තියෙනවා මින්න. අම්මු. Not a very smart shot. Got nothing onto it in the end. He wide නැද්ද? They'll have to bowl that one again. Must have only been missing by a few millimetres. Wide 7-10යි. අම්මෝ රන් එක දැම්මා එලෙල ඔරේට මාරුණා බා. That was good patient batting. Just waited for it and guided it easily down to third. 6 runs added there. Sri Lanka are 334 for 9. Afghanistan now have 4 fielders outside the circle. අන්තිමෝට කිද 9ක් වොන්ද? Well timed. දෙකක් එන්න පුළුවන්. නයිස් පන් දෙකක් දිව්ව එලගිරි. එල බෝල 5ට 7ක් ඕනේ. වයිඩ් නැද්ද? පාරකට යනවද? Good piece of bowling there. A little bit of pace off the delivery, and the batter is all at sea. දැන් පාරකට යන්න වෙනවද මන් දන්නේ. ඒකන්දවා. Good piece of fielding to stop some runs. Confusion written on the batters' faces. A mix-up that almost led to a run-out. Great shot. You can't fault that shot. Nicely played, and it was 4 runs all the way. Last ball, probably need a boundary to win. එකට 3ක් ඕනේ. 4ක් ගහන්න වෙනවා මැච් එක දිනන්න. පාරකට Can't see them running 3. Sounded good the moment it hit the bat. And that marks the end of the match. Sri Lanka have taken the victory. Thank you very much for joining us here for this match. දින්නා අම්මෝ ඩෝ පපුනේ We didn't know who was going to win,
But in the end, a deserved win, I would say. සීතල වෙලා කොහිටියේ ඔට්ටු. දිඩ්ඩවා. අබ්බෝ බං. උන් ෆීල්ඩ් එක ළඟට ගත්තනේ ඔක්කොම. හැබැයි එක එක කරේ ඈතින් දැම්මනේ මෝඩ වැඩක් කරේ ෆීල්ඩ් එක ඔක්කොම ළඟට අරගෙන බා. උන් ෆීල්ඩ් එක ළඟට ගත්තා. හම්මෝ ලයික් එකක් දාමු boys හැමෝම ලයික් කරමු. ලයික් නොකරපු කට්ටිය ලයික් එකක් දෙමු. අබ්බෝ ඒක නම් පට්ටම අන්තිම ඔය සුපිරි ඕස් පාක් ගියේවා. ටූ ලයික් කරමු boys ලයික් කරමු. ඔය තරුවයි කෙනෙක් උඹලා බලන්න අපිට තව තරු 200යි අඩු. තරු 1000ක් වෙන්න. යම්මනම තරුවයි කෙනෙක් උඹලා බලන්න තරු තියනවාද කියලා බලන්න කොල්ලොන්ට එළගිරි වගේ. අඩෝ ලයික් කරපු කට්ටිය ලයික් එකක් දාමු. අඩෝ මැච් එක පටන් ගන්න තියෙන අපේ මැච් එක බා පොඩ්ඩක් ඉන්න මැච් එක පටන් ගන්න තියෙන්නේ ඔයාලට මම මැච් එක බලන විදිය මම ටග් ගාලා කියන්නම් ඔහොම ඉන්න දැන් කට්ටිය බලගෙන මැච් එක බලන විදිය විස්තරේ මැච් එක පටන් ගන්න තියෙන්නේ ඕස්ට්‍රේලියා පාකිස්තාන් මැච් එක යන ඕස්ට්‍රේලියා මුලින්ම බැට් කරන පන්දු ඕවර්ස් 5ට ලකුණු 25ක් ගහලා දෙනවා අපේ කට්ටිය මුලින්ම බැට් කරන ඇෆ්ගනිස්තාන් ටොස් එක දින්න බොයිස් ටොස් එක දිනලා අපිට බැට් කරන්න දුන්නා අපි මේනකොට පළවෙනි ඕවරට ලකුණු අම්මෝ පළවෙනි ඕවරට 12ක් ගහලා බං දිමුතුයි පැතුමි බැට් කරන්නේ 4-2ක් ගහලා දෙනවා දිමුතුයි දිමුත් 1-4ක් ගහලා දෙනවා පැතුම් ගහලා දෙනවා පළවෙනි ඕවරේ ගිල්ලි දෙනවා ලකුණු 12ක් ගහලා දෙනවා පළවෙනි ඕවරේ ඉවර වෙනකොට ඉතින් අපි ටොස් එක ඇෆ්ගනිස්තාන් දිනලා අපිට බැට් කරන්න අවස්ථාව ලබා දුන්නා යාලා මුලින්ම බෝල් කරන්න ගත්තා ඉතින් මැච් එක බලන්න මෙහෙමයි ඔයා මැච් එක normal TV එකකින් බලනවා නම් මේක රෙකෝඩ් මැච් එක මේ මැච් එක මතක් කරගන්න මම ගේම් එකේ චේස් කරපු ඕවර්ස් 40කට චේස් කරපු වැඩිම ලකුණු සංඛ්‍යාව. ඉතින් හරිද? මතක් කරන්න ඕනේ. ඔයා normal TV එක බලනවා නම් TV 1 එකේ මැච් එක live වෙනවා TV 1 එකේ. dialog TV වල බලනවා නම් channel number එක 68 හරි 69 හරි. ওই දෙකෙන් එකක ඒත් එක්කම POTV live එක බලනවා නම් channel 40 නැත්නම් channel 20 බලන්න. POTV එක නම් අද ඉඳන් event TV එකේ channel 20 full HD free දෙනවා කියලා දාලා තිබ්බා full HD බලන්න පුළුවන් channel 20 ඉතින් dialog වල නම් full HD දෙනවද නැද්ද කියන එක තාම දන්නේ නැහැ dialog වලත් ඔය අවස්ථාව ලබා දෙයි dialog TV use කරන කට්ටියට ඉතින් අනිත් දේ YouTube පැත්තේ ඉන්න කට්ටිය Facebook පැත්තේ ඉන්න කට්ටිය Facebook එකට එන්න live එක බලන්න ඔයා search කරන්න මෙන්න මෙහෙම Facebook එකේ live එක SL vs AFG live කියලා මෙන්න මෙහෙම search කරන්න ඒ දෙකේම මැච් එකක් නැද්ද අම්මට සිරි ඒක ඩයලොග් එකේ මොකේද යන්නේ මැච් එක ඒක ඩයලොග් එකේ මොකේද යන්නේ බා මේ ඕන මම දාලා දෙනවා මේ Facebook live එක search කරන විදිය මම YouTube පැත්තට දාන්නම් YouTube පැත්තේ මෙන්න මෙහෙමයි Facebook live එක search කරන්නේ ඔන්න ඔය විදියට search කරලා බලන්න Facebook එකේ ඔයාලට මැච් එක live බලන්න පුළුවන් ඒක ඩයලොග් එකේ මැච් එක යන්නේ නැද්ද ඩයලොග් TV එකේ 120 කියන්නේ ඩයලොග් TV බලන කට්ටිය ඔන්න බලන්න ඩයලොග් එකේ 120 එකේ තමයි මැච් එක යන්නේ. ඔයාලට ඔන්න 120 එක දාලා මැච් channel එක දාලා මැච් එක බලන්න පුළුවන්. 120 එක ෆ්‍රීද නැත්නම් channel එක buy කරන්න ඕනද එහෙම කියන්නේ. ගන්න ඕන සීන් නැති නේද? අද මෙන්නිස් අද කුසල් මෙන්නිස් කැප්ටන් බං අපේ ස්ක්වොඩ් එක කවුද දන්නේ අපේ ස්ක්වොඩ් එකේ මෙහෙමයි අපේ ස්ක්වොඩ් එකේ අපිට දැන් බැට් කරන හින්දා අපේ ස්ක්වොඩ් එකට අවිල්ලා කට්ටියට බැට් කරන්න පුළුවන් බෝල් කරනකොට බෝලර්ස්ලාට අවිල්ලා බෝල් කරන්න පුළුවන් වෝම් අප් මැච් එකකින් අපිට ස්ක්වොඩ් එකේ නම් කරපු එකට වැඩිය ශ්‍රී ලංකාවට පුළුවන් අවිල්ලා බෝල් කරනකොට එහෙම ලකුණු 16 දැන් ලකුණු 16 ඔය පන්දු වර දෙක අවසන් අපේ ස්ක්වොඩ් එක එහෙමයි කියලා දාලා නැහැ නේ 120 එක බයි කරන්න ඕනලු බන් ඩයලොග් TV එකේ අප්පෝ ඇයි බං එහෙම කරන්නේ ඒක හරි අසාධාරණයි නේ බං එතකොට හරි හරි බෝල් ෆස්ට් ඉසි බැට්මන් ශානක රෙස් අද දසුන් ශානක නෑ බං අද දස්ත නෑ දස්ත අද රෙස් කරනවා බං දසුන් ශානක නෑ ඉන්ජරි කේස් එකක් කියලා නෑ දසුන් ශානක අද ශ්‍රී ලංකාවේ නෑ had a bit of a elbow issue අද මතීෂ පතිරණත් නැහැ පොඩි එල්බෝ එකේ පොඩි ඉෂුව එකක් තියෙනවා මතීෂ පතිරණේ පොඩි එකක් ඒ නිසා මතීෂ ශ්‍රී ලංකාවේ නැහැ කුසල් ජනිත් ශ්‍රී ලංකාව කරන්නෙත් නැහැ යා රිකවර් වෙනවා තාම යාගේ ඉන්ජරි එකේ තව දවස් දෙක තුනකින් කුසල් පෙරේරා රෙඩි වෙනවා තීක්ෂණ තව ටික දවසකින් එන්න තියෙනවා
හරි ඉතින් ඔන්න ඔක තමයි කතන්දරේ අපේ 11 එක පැතුම් නිස්සංග කුසල් නෑ මේක දාලා තියෙන්නේ මේ ඉන්න ෆුල් ස්කොඩ් එක දාලා තියෙනවා හරි Facebook live එකේ ඉන්න බලන්න මම Facebook live එක යනවාද කියලා ටග් ගාලා බලන්න කොමෙන්ට් බලන්න SL vs AFG live බලමු ගාලා බලමු Facebook live එක මේ යන්නේ Facebook live එක යනවා මේ යන්නේ මැච් එක Facebook live එක යනවාට Facebook live එක බලන්න පුළුවන් මර්සියා අෆ්රින් කියන page එකේ ඉතින් නෑ මං කිව්ව විදිහට සර්ච් කරන යනවා live එක මං live දෙකක් තියෙනවා දැනට Facebook live එක යනවා Facebook live එක යනවා දැන් මං දැක්ක විදිහට live තියෙනවා දෙකක් මර්සියා අෆ්රින් කියන එකේ Facebook live එක Afghanistan vs Sri Lanka live කියලා සර්ච් කරන්න එතකොට එනවා SL vs Afghan live කියලා ගැහුවත් එනවා බං එන්නේ නැතුව තියෙන්නේ හරි ඩයලොග් වල කොහොමද බයි කරලා බලන්න වෙන්නේ කොහොමද බයි අඩු ඒක පාඩු වෙන්නේ බං පොඩින් මම POT වල පොඩින් බලන්න POT වල POT එක 20 යනවා කියලා දාලා එහෙනම් අම්මලා 20 යන්නේ නැහැ ලුව 40 දාලා බලන්න POT එකේ 39 දෙන්න අඩෝ 39 ගන්න වෙනවද ඒක 40 මොකද 40 එකේ මොකක්ද දෙන්නේ අය පාකිස්තාන ඕස්ට්‍රේලියා එක 41 දාලා බලන්න අප්පෝ ඒ කියන්නේ POT එකෙත් දෙන්නේ නැද්ද මේ POT එකෙත් දෙන්න නැසින්නේ 39 යනවා 39 channel එක ගන්න වෙනවා අප්පා අද වෙනස් කළා බං POT එකේ 39 යන්නේ 39 අපිටත් ගන්න වෙනවා channel එක ඒක එන පාඩුයිනේ බං එන ගහනවා යකෝ හරි Star Sport select 1 එක කියන්නේ නේ ඒ channel එක ගන්න වෙනවා බං හරි බොයිස් ඉතින් ඕක තමයි තාත්තේ ඔන්න channel වෙනස් වෙලා තියෙනවා හරිද අද මම ඕක runs official මම ඕක කිව්වා මචං ඔය විස්තරේ කිව්වා දැන් තප්පර 20කට 30කට කලින් ඔය දාලා දෙන විස්තරෙන් මම කිව්වා Facebook යනවා මචං live එක මම දැන් යනවා ඉස්සෙල්ලා මම search කරලා බලලා ශ්‍රී ලංකාවස් මම ඔන්න දාලා දෙන ශ්‍රී ලංකාවස් මෙන්න මෙහෙම search කරන Facebook live එක බලා ගන්න පුළුවන් හරි බොයිස් එන අපි ගිහින් එන්න ජය වේවා හැමෝටම thank you set වෙච්ච හැමෝටම event tv එකේ match එක දෙනවා කියලා දාලා තිබ්බට event tv එකේ match එක යන්නේ POT වල POT එකේ අංක 39 dialogue වල අංක 120 කියන්නේ channel දෙකම සල්ලි දීලා ගන්න වෙනවා අපේ 39 නෑ මට ගන්න වෙනවා සල්ලි දීලා මගේ 39 තිබිලා මම අයින් කරලා තිබ්බේ දැන් ආයෙ ගන්න වෙනවා හරි එහෙනම් අපි ගිහිල්ලා එන්න ජය වේවා හැමෝටම FB යනවා මචං live එක FB යනවා ශ්‍රී ලංකාව vs Afghanistan live ඔය මම ගහපු විදිහට search කරලා බලන්න එක live එකක් තියෙනවා මම දැන් බලලා ආවේ ගිහිල්ලා මේ මම දැන් බලලා ආයෙ පෙන්නන්න මේ බයි ඔයාලට කොපිරයිට් වැදුනම ඔය ලයිව් එක අයින් වෙනවා ඊට පස්සේ ආයෙ පාරක් සර්ච් කරලා ගන්න ඕනේ ආයෙ පාරක් ශ්‍රී ලංකාව vs Afghan live කියලා සර්ච් කරලා ගන්න එනවා මේ Facebook live එක යනවා බා ඒ යන්නේ Facebook live මැච් එක යනවා හරි එහෙනම් අපි ගිහින් එන්නම් ජය වේවා හැමෝටම අපි බැට් කරන්නේ මුලින්ම ටොස් එක ඇෆ්ගනිස්තාන්ට අද දසුන් නෑ රෙස්ට් කුසල් ජනිත් මතීෂ ඔය තුන් දෙනාම නැහැ අපි ගිහින් එන්නම් ජය වේවා අපි සෙට් එකමු එනම් FB active කොහමද ගහන්නේ FB එකේ සර්ච් කරන්න මම මේ දාලා තියෙන විදිහට සර්ච් කරා මම මේ ඔන්න දැම්මේ ඔය SL vs AFG live කියලා සර්ච් කරන්න එතකොට එනවා මැච් එක ඔය මම දාලා තියෙන විදිහට සර්ච් කරන්න MFK mail එකේ මගේ page එකෙන් දාලා තියෙන ඔය විදිහට සර්ච් කරන්න හරි event tv එකේ warm up match නෑ official match විතර දැන් හරි එලකිරි හරි එහෙනම් අපි ගිහින් එන්න ජය වේවා හැමෝටම thank you set වෙච්ච හැමෝටම අපි රැයට මැච් එකෙන් පස්සේ live එකෙන් set වෙමු අපි ගියා එන ජය වේවා